දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. දූවිල්ලක් වෙනි මං වගේ මිනිහෙක්ව තෝරගෙන මේ ලෝකේ කරන්න පුළුවන් උතුම්ම වටිනාම අනර්ගම சேவைයක් කරන්න දීම ගැන මගේ දෙවියන් වහන්සේට ස්තුතිවන්ත වෙනවා. நான் கர்த்தராகிய ஆண்டவருக்கு நான் நன்றி செலுத்துகிறேன். ஒரு புழுதியை போல் இருக்கிறதான ஒரு மனுஷனாகிய என்னை எடுத்து ஆண்டவருடைய உன்னத ஊழியத்தை செய்வதற்கு என்னை பயன்படுத்துகிறபடியினால் මේ අනර්ග අවස්ථාව දුන්නා වූ දෙවියන් වහන්සේගේ දාසයාටත් ස්තුතිවන්ත වෙනවා. இந்த சந்தர்ப்பத்தை தந்ததான கர்த்தருடைய ஊழியக்காரனுக்கும் நான் நன்றி செலுத்துகிறேன். ඔබටත් මම ආශිර්වාද කරනවා ස්වාමීන් වහන්සේගේ පණිවිඩය ඔබට මට ආශිර්වාද වේවා. உங்களை நான் ஆசீர்வதிக்கிறேன். கர்த்தருடைய வார்த்தை கர்த்தருடைய செய்தி உங்களுக்கும் எனக்கும் ஆசீர்வாதமாய் அமைவதாக. අපි පෙරලගමු උප්පත්ති 26 වෙනි පරිච්ඡේදي පළවෙනි පද දෙක කියවන්න. நாங்கள் திருப்பிக் கொள்வோம் ஆதியாகமம் 26ஆம் அதிகாரம் முதல் 2 வசனங்களுக்கு. උප්පත්ති 26 වෙනි පරිච්ඡේදي පළවෙනි පද දෙක කියවන්න. நாங்கள் ஆதியாகமம் 26ஆம் அதிகாரம் முதல் 2 வசனங்களை வாசிப்போம். ආබ්‍රහම්ගේ දවස්වලදී වූ පළවෙනි සාගතය හැර තවත් සාගතයක් දේශයේ විය. ඊසාක් ෆිලිස්තිවරුන්ගේ රජු අබිමෙලෙක් වෙතද ගෙරාර්ට ගියේය. ස්වාමීන් වහන්සේ ඔහුට පෙනී මිස්රයට නොගොස් මා විසින් නුඹට කියන දේශයේ වාසය කරපන්. මේ දේශයේ විදේශීව සිටපන්. ஆபிரகாமின் நாட்களில் உண்டான பஞ்சத்தை அல்லாமல் பின்னும் ஒரு பஞ்சம் தேசத்திலே உண்டாயிற்று. அப்பொழுது ஈசாக்கு பெலிஸ்தியருக்கு ராஜாவாகிய அபிமெலேக்கினிடத்தில் கேராருக்கு போனான். கர்த்தர் அவனுக்கு தரிசனமாகி நீ எகிப்துக்கு போகாமல் நான் உனக்கு சொல்லும் தேசத்திலே குடியிரு. සාගතය වෙනස් කරන ඇදහිල්ල. ஒரு வறுமையை அழித்தொழிக்கும் விசுவாசம். දෙවියන් වහන්සේ ලෝකේ ආරම්භක මනුෂ්‍යයා ඉඳන් මේ ලෝකෙ ඉපදෙන්න යන අන්තිම මනුෂ්‍යයා වෙනකම් බලාපොරොත්තු වෙනව එකම කාරණාව ඇදහිල්ලෙන් ඔව් ජීවත් වෙන්න ඕනි කියන කාරණාව. ஆண்டவர் இந்த பூமியை சிருஷ்டித்த நாள் தொடங்கி இந்த பூமியின் முடிவு பரியந்தம் கடைசியில் பிறக்க போற மனிதன் வரைக்கும் எதிர்பார்க்கிற ஒரே ஒரு காரியம் விசுவாசம். මේ ලෝකේ තියෙන බල සම්පන්නම ආයුධය තමයි ඇදහිල්ල කියන ආයුධය. இந்த உலகத்திலே இருக்கிற மிகவும் சிறந்த ஒரு ஆயுதம் தான் விசுவாசம். ඒ බල සම්පන්න ආයුධ නැතුව දෙවියන් වහන්සේව දකින්න බෑ. அந்த மிகவும் பெருமதி வாய்ந்த ஆயுதமாகிய விசுவாசம் இல்லாமல் தேவனை காண முடியாது. ඇදහිල්ල නැතුව දෙවියන් වහන්සේව දකින්න බෑ. விசுவாசம் இல்லாமல் தேவனை தரிசிக்க முடியாது. ඇදහිල්ල නැතුව දෙවියන් වහන්සේ ප්‍රශංසා කරන්න බෑ. விசுவாசம் இல்லாமல் தேவனை நமஸ்கரிக்க முடியாது. දෙවියන් වහන්සේ උප්පත්ති පොතේ ඉඳන් එළිදරව් පොත වෙනකම්ම බලාපොරොත්තු වෙන්නේ මනුස්සයාගේ ජීවිතය තුළ ඇදහිල්ල ගොඩනැගීමයි. ஆதியாகமம் தொடங்கி வெளிப்படுத்தல் வரைக்கும் இருக்கிற சகல இடங்களிலும் கர்த்தர் எதிர்பார்க்கிறது ஒன்றே ஒன்று விசுவாசத்தை. බුද්ධිය දැනුම ඥානය අදන්ට නෙමෙයි දෙවියන් වහන්සේ මේ පොත දීලා තියෙන්නේ. அதாவது புத்தியை ஞானத்தை வேற காரியங்களை வெளிப்படுத்திக் கொள்வதற்காக அல்ல இந்த புத்தகத்தை கர்த்தர் கொடுத்திருப்பது. ඒම දෙයක් දෙනවා නම් ඊට වඩා වෙනස් පොතක් දෙන්නේ. அப்படிப்பட்ட ஒரு காரியத்தை கர்த்தர் எதிர்பார்ப்பார் என்றால் இதை விட வேறொரு புத்தகத்தை எங்களுக்கு උන්වහන්සේගේ தந்திருப்பார். සභාව තුළ උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ ඇදහිල්ල කියන න්‍යාය තුළ ඔබ ගොඩ නැගෙන්න ඕනේ. ஆண்டவர் சபையாகிய உங்களிடத்தில் எதிர்பார்ப்பது விசுவாசம் என்ற அடிப்படையிலே நீங்கள் வளர வேண்டும் என்று ඒ சொல்லி, ඇදහිල්ල කියන ආයුධය ඇවිල්ලා ලෝකේ සෑම දෙයකට වඩා එක බලවත්. அதாவது இந்த விசுவாசம் என்கிற ஆயுதம் உலகத்தில் இருக்கிற எல்லாவற்றை காட்டிலும் மிகவும் பலம் வாய்ந்தது. පිස්තෝලයට වැඩ, துப்பாக்கியை காட்டிலும் තුවක්කුවට වඩා, பெரிய ஒரு துப்பாக்கியை காட்டிலும் T56ට වඩා, T56 පරමාණු காட்டிலும் බෝම්බෙට වඩා அதாவது அணு ஆயுதத்தை காட்டிலும் මනුෂ්‍යයාගේ ජීවිත ඇටකටු මස් නාරවල වලට කතා කරන්න පුළුවන් ඒ ඇදහිල්ල කියන දේ තමයි උන්වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. அதாவது மனிதனுடைய ஊன் எலும்புகளுக்கு கூட கதைக்க கூடியதான ஒரு வார்த்தை தான் அந்த விசுவாசம் என்பது. මලමිනි පවා නැගිටවන්න පුළුවන් ඒ ඇදහිල්ල කියන ආයුධයයි සභාවට දීලා அது තියෙන්නේ. இறந்து போன சடலங்கள் கூட எழும்பக்கூடியதே அந்த விசுவாசம் අන්තභාග என்பது. රෝගීන්ව පවා නැගිටවන්න පුළුවන් ඇදහිල්ලක් තමයි සභාවට දීලා තියෙන්නේ. அதாவது முடக்குவாத காலர்கள் கூட எழுப்பக்கூடியதுதான் அந்த விசுவாசம் என்கிறதான උපතින්ම සිටින අන්ධයන්ට පවා පෙනීම දෙන්න පුළුවන් ඇදහිල්ලක් තමයි දෙවියන් වහන්සේ දීලා பிறவி තියෙන්නේ. குருடர்களை கூட எழுப்பக்கூடியதுதான் இந்த விசுவாசம் මේ என்கிற තරම් බල ஆயுதம். සම්පන්න ආයුධයක් තියාගෙනද ඔබේ ජීවිතේ ඒට මේට වැනෙන්නේ. இப்படிப்பட்ட ஒரு மிகவும் பலம் வாய்ந்த ஆயுதத்தை வைத்துக் கொண்டா அங்குமிங்கும் வாழ்க்கையில அலைந்து திரிகிறீர்கள். සභාව වැටෙන්න පුළුවන්ද? சபை விழ முடியுமா? කිතුනුවාගේ ජීවිතේ දවසින් දවස පහලට කඩාගෙන වැටෙන්න පුළුවන්ද? கிறிஸ்தவனுடைய வாழ்க்கை நாள்தோறும் படிப்படியாக கீழே விழ முடியுமா? මේ තරම් බල සම්පන්න ආයුධයක් ඔබේ ජීවිතේට දීලා තියෙද්දි இப்படிப்பட்ட பலம் வாய்ந்த ஒரு ஆயுதத்தை உங்களுக்கு தந்திருக்கிற போது මේක ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා
இது செயல்படுத்த முடியாதது என்பது බොහෝ මනුෂ්‍යයන්ගේ ජීවිතවල පාලට කඩාගෙන වැටිලා තියෙනවා. அதாவது அநேக ஜனங்களுடைய வாழ்க்கை கீழ் நோக்கி தள்ளப்படுகிறது. දෙවියන් වහන්සේ එදත් අදත් එටත් බලාපොරොත්තු වෙන එකම කාරණාව තමයි இன்றைக்கும் நேற்றைக்கும் நாளைக்கும் கர்த்தர் எதிர்பார்க்கிறது உங்களிடத்திலே ஒரே ஒரு காரியத்தை, ඇදහිල්ල කියන කාරණාව. விசுவாசம் என்கிற காரியத்தை. මොකද විශ්වයේ මැවුම්කාර දෙවියන් වහන්සේ නැවත මේ පොළොවට එනවා. இந்த பிரபஞ்சத்தை சிருஷ்டித்த கர்த்தர் மறுபடியும் இந்த பூமிக்கு வருகிறார். ඇවිල්ලා බලන්නේ ඔබට තියෙන බුද්ධිය කොච්චර වැඩිද? வந்து பார்ப்பது உங்களுக்கு இருக்கிற அறிவு எவ்வளவு ඔබට ඉන්න அதிகம், සෙනග කී දෙනෙක් ඉන්නවද? உங்களிடத்திலே எவ்வளவு அதிகமான ஜனங்கள் ඔබට இருக்கிறார்கள், උපාධි කීයක් තියෙනවද? உங்களுக்கு எந்த அளவுக்கு படிப்பு பட்டங்கள் இருக்கிறது ඒ என்றோ කිසිවක් දිහා දෙවියන් වහන්සේ බලන්නේ அதை නැහැ. எதை குறித்தும் கர்த்தர் பார்ப்பதில்லை. උන්වහන්සේ ඇවිල්ලා බලනකොට அவர் வந்து பார்க்கிற பொழுது ඇදහිල්ලේ යමෙක් සම්භව වෙයිද මට? விசுவாசத்திலே எவனாவது என்னிடத்திலே උන්වහන්සේ නැවත காணப்படுகிறானா? ඇවිල්ලා බලන්නේ ඇදහිල්ලෙන් කෙනෙක් ඉන්නවද කියන එක அவர் තමයි. மறுபடியும் வந்து பார்க்கிறதான ஒரு காரியம் விசுவாசத்தில் உறுத்துடையவன் ஒருவன் இருக்கிறானா என்று ඒ කියන්නේ சொல்லுகிறான். පැහැදිලි ඇදහිල්ල තියෙන මනුස්සයට විතරයි ස්වර්ග රාජ්‍ය තියෙන්නේ. அதாவது மிகவும் தெளிவான ஒரு விசுவாசத்தை உடையவனுக்கு தான் பரலோக ராஜ்யம். ඇදහිල්ලෙන් ඉන්න සභාව තමයි දෙවියන් වහන්සේ ඔසවන්නේ. அதாவது விசுவாசத்தில் இருக்கிற சபையை தான் கர்த்தரும் எடுப்பார். ආසවුසට මාලිගා ඇදුවට வானம் உயர்ந்த அளவுக்கு மாளிகைகளை கட்டினாலும், මොඩර්න් මෙගා චර්ච් ඇදුවට பெரிய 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 கட்டிடங்களை கட்டி ஆலயங்களை ඒවා உருவாக்கினாலும் කවදාවත් ස්වර්ගයට යනවා කියලා කියන්නේ නැහැ. அது எதுவுமே பரலோகத்துக்கு போகும் என்று கர்த்தர் சொல்லவில்லை. ඇදහිල්ල තියෙන මනුස්සයා විතරයි මාව දකින්නේ. ஆனால் விசுவாசம் இருக்கிற மனிதன் மாத்திரமே என்னை காண்பான். මේ පොළොව තුලත් එසේමයි இந்த பூமிக்குள்ளும் அப்படியே, ස්වර්ගයට යන්නත් එසේමයි. அப்படியே பரலோகத்துக்கு போவதற்கும் ඇදහිල්ල அதேதான். තමයි දෙවියන් වහන්සේ දකින්න පුළුවන්. அதாவது விசுவாசம் தான் கர்த்தரை காணக்கூடியதான ඒකයි ஒரு මගේ புத்தகம். මාර්තුකාව සාගතය වෙනස් කරන ඇදහිල්ල. அதனால தான் இன்றைக்கு தலைப்பு, அதாவது பஞ்சத்தை மாற்றக்கூடியதான விசுவாசம் හැම என்கிறது. මනුස්සයෙකුගේ ජීවිතෙමද වෙනස් බලාපොරොත්තු වෙන එක තමයි. எல்லா மனிதர்களிடத்திலும் கர்த்தர் எதிர்பார்ப்பது அதைதான். දෙවියන් වහන්සේට ආබ්‍රහම්ට ශ්‍රී ලංකාව වගේ රටක් දෙන්න බැරිද? அதாவது ஆபிரகாமுக்கு இலங்கை போன்றதான ஒரு தேசத்தை கடவுள் கொடுக்கிறதுக்கு முடியாதா? මොකද මේක මාස 12ම හොඳයි මේ රට. அதாவது இந்த இலங்கை நாடு 12 மாதங்களும் நல்ல நிலைமையில் தான் තාම இருக்கிறது. සරුසාර රටක් මේක. இந்த செழிப்பான ஒரு தேசம். මේක දෙවියන් වහන්සේට දෙන්න බැරිද? இந்த தேசத்தை கொடுத்திருக்க ඇයි முடியாது. ආබ්‍රහම්ට දෙවියන් වහන්සේ කානාන් කියන කාන්තාරයක් දුන්නේ? அதாவது ஏன் ஆபிரகாமுக்கு கானான் என்கிற ஒரு பாலைவனத்தை ඇයි கர்த்தர் නිතර නිතර கொடுத்தார்? සාගතයට අවු වෙන රටක් දුන්නේ? அதாவது தொடர்ந்து பஞ்சத்துக்குள்ளாக அடிப்படுகிற ஒரு කිසිම தேசத்தை සස්ත්‍රිකභාවයක් கொடுத்தார். නැති රටක්. செழிப்பற்ற ஒரு தேசத்தை නිතරම ஏற்படுத்தார். සාගතයට අසු වෙන රටක්. மிக தொடர்ந்து பஞ்சத்துக்குள்ளாக ඇයි දෙවියන් அடிப்படுகிற වහන්සේ ஒரு ආබ්‍රහම්ට தேசத்தை එවැනි கொடுத்தார். රටක් දුන්නේ? அப்படிப்பட்ட ஒரு தேசத்தை ஏன் ஆபிரகாமுக்கு මේ கர்த்தர் පොළොව கொடுத்தார்? මත ඔබ ඇදහිල්ල බෑ. இந்த பூமி ජීවත්- மீது நம்பிக்கை ඔබ வைக்காதே. ජීවත් වෙන රට නොවේ. இந்த நீ வாழுகிற தேசத்தின் மீது அல்ல. ඇදහිල්ලෙන් තමයි මේ පොළොවේ ජීවත් වෙන්න ඕනේ. நீ விசுவாசத்தினால் தான் இந்த பூமியிலே ඒ ஜீவிக்க ඇදහිල්ල வேண்டும். තමයි ඔබට ජයග්‍රහණය කරන්න அந்த පුළුවන්. விசுவாசம் தான் உன்னை வெற்றி பெற එතකොට செய்யும். දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට දුන්නේ ඒ වගේ නිතරම සාගතයට අවු වෙන රටක්. அது ஏனென்றால் ஆபிரகாமுக்கு கர்த்தர் கொடுத்தது அப்படிப்பட்ட பஞ்சத்துக்குள்ளாக அடிப்படுகிற ஒரு தேசத்தை. ආබ්‍රහම්ගෙන් විතරක් ඇදහිල්ල බලාපොරොත්තු වෙන්නේ නැහැ. ஆபிரகாமிடத்தில் மட்டுமல்ல எதிர்பார்த்தார். ආබ්‍රහම්ගේ පරම්පරාවේ තුල මේ ඇදහිල්ල ஆபிரகாமுடைய බලාපොරොත්තු වෙනවා. பரம்பரைக்குள்ளாகவே அந்த விசுவாசத்தை கர்த்தர் ආබ්‍රහම්ගේ எதிர்பார்த்தார். කාලේ විතරක් නෙමෙයි සාගතය තිබුණේ. ஆபிரகாமுடைய காலத்தில் மட்டுமல்ல பஞ்சம் இருந்தது. ඊසාක්ගේ කාලෙත් සාගතයක්. ஈசாக்குடைய காலத்திலும் பஞ்சம் විශාල இருந்தது. අර්බුදයක් මේක. அந்த பெரிய ஒரு பிரச்சனை. ඒ குழப்பம். අර්බුදේ වෙලාවේ තමයි ඔව් කල්පනා කරන්නේ ඒ ඔව්ට පේන්නුනා මිස්රේ පේන්නනවා. அதாவது அந்த குழப்பமான ஒரு சூழ்நிலைக்கு மத்தியில் தான் அவனுக்கு எகிப்து தேசம் தென்படுகிறது. ලංකාවේ අද කාලේ ආර්ථිකය කඩා වැටිච්ච වෙලාවේ இந்த இலங்கை தேசம் பொருளாதாரத்திலே வீழ்ச்சி அடைந்த போது අද පේනවා වගේ ඇමරිකාව එංගලන්තය ඔස්ට්‍රේලියාව කැනඩාව සිංගප්පූරුව පේනවා වගේ තමයි එදා ඊසාක්ටත් පෙනුනේ මිස්රයේ. இங்க இருக்கிறவர்களுக்கு அமெரிக்கா இங்கிலாந்து போன்ற தேசங்கள் கண்களுக்கு தென்படுவது போலதான் அன்றைக்கு ஈசாக்குக்கு எகிப்து தேசம் தென்பட்டது. ඒ සාගතය කියන්නේ තා විශාල ප්‍රශ්නයක් ඒක. அதாவது பஞ்சம் என்பது ஒரு பெரிய ஒரு பிரச்சனை. මිනිස්සුන්ට කණ්ඩ ටික නැත්තම් ඉවරයි. அதாவது மனிதனுக்கு சாப்பிட கொஞ்சம் கிடைக்காட்டி அவ்வளவுதான். හොඳට මතක තියාගන්න நல்லா ஞாபகத்தில் வைத்துக் கொள்ளுங்கள். අද වෙලේ ආල් ටික දැන් ලැබුණ කට්ටියට நல்ல வேளை அரிசி கொஞ்சம் கிடைச்சிச்சு. ආණ්ඩුව කොච්චර හොඳ වුණත් කොච්චර හොඳ මිනිස්සෙක් වුණත් මේ මිනිස්සු අනිත් පැත්තට ගහනවම තමයි. அதாவது அரசாங்கம் எவ்வளவு நல்லதா இருந்தாலும் அந்த ஜனங்கள் எவ்வளவு நல்லவர்களாக இருந்தாலும் மத்தவர்களுக்கு மத்த பக்கம் தான் திருப்புவாங்க. බඩට හරියට අම්බුනේ නැත්තම් அதாவது வயிற்றுக்கு சரியா கிடைக்காட்டி ඉවරයි තමයි. முடிஞ்சிச்சு. දැන් හොඳයි බත් තියෙනවා ආල් තියෙනවා. இப்ப இருக்குது அரிசி இருக்குது. තේරෙනවද? ඒ කියන්නේ බඩට ප්‍රශ්නයක් එනකොට ඒට වඩා ලොකු ප්‍රශ්නයක් නෑ වෙන මිනිස්සයාට. அதாவது வயிற்றுக்கு ஒரு பிரச்சனை நிகழும் பொழுது அதை விட பெரிதான ஒரு பிரச்சனை வேற எதுவுமே இல்ல அந்த උට மனுஷனுக்கு. සාගතයක් ඇවිල්ලා තියෙනවා. அதாவது ஒரு பஞ்சம் ඔහුගේ வந்திருக்கு. පවුල ඉන්නවා. அதாவது அவனுடைய குடும்பம் இருக்குது. ඔහුගේ වැඩකාරයෝ වැඩකාරින් அவனுடைய ඉන්නවා. வேலைக்காரர்கள் ආබ්‍රහම්ත් இருக்கிறார்கள். එක්ක හිටපු සෙට් එකම ඉන්නවා මෙයාත් එක්ක. ஆபிரகாமோடு கூட
கூட இருந்தவர்கள் அனைவரும் இவர்களோடு கூட මේ இருக்கிறார்கள். වගේ අවස්ථාවක තමයි ඔව් යන්න හදන්නේ මිසරයට. இப்படிப்பட்ட ஒரு சூழ்நிலையில் தான் அவன் எகிப்தை நோக்கி போக புறப்படுகிறான். දෙවියන් වහන්සේ වෙලාවේ තමයි උට කියන්නේ යන්න එපා කියලා. அந்த நேரத்துல தான் கடவுள் சொல்றார் அவனை பார்த்து போகாத. ඔබ කොයි වගේ සාගතයට දසු වෙලා ඉන්නේ? நீங்க எப்படிப்பட்டதான ஒரு பஞ்சத்துக்கு වර්තමාන அடிபட்டு සභාව ආත්මිකව සාගතයට අසු වෙලාද? இந்த நிகழ்கால சபை ஆவிக்குரிய பஞ்சத்திலே அகப்பட்டு இருக்கிறதா? සමස්ත සභාවද ආත්මික සාගතයකට අසු වෙලා ඉන්නේ. அதாவது முழு சபை என்கிறதான ஒரு பகுதியே இந்த ஆவிக்குரிய பஞ்சத்துக்குள்ளாக மூழ்கி கிடக்கிறார்கள். ඒතු මේ ඇදහිල්ල නැතුවම ක්‍රියා කරන්න හදන නිසා තමයි මේ தත්ත්වයට පත් වෙලා තියෙන්නේ. காரணம் என்னவென்றால் விசுவாசம் இல்லாமல் கிரியை செய்ய விரும்புகிறபடியினால் தான் இந்த நிலைமை. ඊසාක්ට මොනවද දෙවියන් වහන්සේ කියන්නේ? ஈசாக்குக்கு தேவன் என்ன சொல்லுகிறார்? ඔව් ඒ ආකාරයෙන් ගමන් කරන්න යනකොට තමයි ස්වාමීන් වහන්සේ මෙහෙම කියන්නේ. அவன் அப்படியாக எகிப்தை நோக்கி புறப்பட போகும்போது தான் கர்த்தர் சொல்லுகிறார். ස්වාමීන් වහන්සේ උට පෙනී ஆண்டவர் அவனுக்கு தரிசனமாகி පෙනී காணப்பட்டு தரிசனமாகி ඒ කියන්නේ ආබ්‍රාම්ට උප්පත්ති 12 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා. ආබ්‍රහම් அதாவது ஆதியாகமம் 12ஆம் அதிகாரத்திலே ஆபிரகாமோடு கடவுள் பேசுகிறார் சத்தத்துக்கூடாக ஆபிரகாமே என்று. මේ වෙලාවේ පෙනී இந்த நேரத்தில் அவனுக்கு தரிசனமாகி දෙවියන් වහන්සේ ඔව් ඉදිරියට ඇවිල්ලා ஆண்டவர் அவனுக்கு முன்பதாக வந்து நின்று මල්ලි යන්න එපා. தம்பி போகாத. අපේ කට්ටිය ආයිද? நம்ம ஆட்கள் கேட்பாங்களா? කිව්වොත් අහයිද? சொன்னா கேட்பாங்களா? සාගතේ වෙලාවේ මොනාරි කිව්වොත් ඔයගොල්ලෝ අහනවද කියන්නකෝ. அதாவது பஞ்ச நேரத்துல ஏதாவது உங்களுக்கு சொன்னா உங்களுக்கு கேக்குமா? ආල් ටික දෙන්නම්. அரிசி கொஞ்சம் தாரேன். තව ටිකක් ඉවසන්න. இன்னும் கொஞ்சம் பொறுத்துக்கொள்ளுங்க. මම බඩු මිල අඩියට දාන්නම්. இன்னும் கொஞ்சம் சாம விலையை කිව්වට குறைக்கிறேன். අහනවද? சொன்னா கேப்பீங்களா? මිනිස්සු කෑ ගහනවා. இல்ல ஜனங்க சத்தம் போடுவாங்க. ඉවරයි අපි දුන්නේ මේකටද කියලා අහනවා. அதாவது நாங்க இதுக்கு தான் கொடுத்தோமா? පොඩි කාලයයි කොච්චර විවේචනවලද? அதாவது கொஞ்ச காலம் தான் ஆனா எவ்வளவு பெரிய விமர்சனங்கள். ඊසාක්ට පෙනී දෙවියන් වහන්සේ කියනවා යන්න එපා. ஆண்டவர் ஈசாக்கு முன்பதாக தரிசனமாகி சொல்லுகிறார் போகாதே என்பதாக. ශාල සාගතයක් තුල அதாவது பெரிய ஒரு பஞ்சத்துக்கு மத்தியில බඩට ගහපු වෙලාවේ அதாவது வயிற்றுக்கு அடிபட்டு இருக்கிறதான කෑම ටික තුන් වේලේ අඩු වෙනකොට அதாவது 3 வேளையும் சாப்பாடு குறைச்சலாகும் போது ඒ වගේ තත්වයක තමයි මේ වෙලාවේ දෙවියන් වහන්සේ කෙනෙකුට පෙනී මිසරයට නොගොස් அப்படிப்பட்ட சந்தர்ப்பத்தில் தான் தேவன் அவனுக்கு தரிசனமாகி சொல்லுகிறார் போக வேண்டாம். ස්වාමීන් වහන්සේ කී වතාවක් ඔබට පෙනී ඇතිද? உங்களுக்கு ஆண்டவர் எத்தனை முறை எத்தனை தடவைகள் காட்சி அளித்திருப்பார்? දෙවියන් වහන්සේ කී වතාවක් ඔබට පෙනී කතා කරන්න ඇතිද? ஆண்டவர் உங்களுக்கு தரிசனமாகி எத்தனை முறை உங்களோடு பேசி இருப்பார்? ඔබට මේම ඇවිල්ලා රූපකින් කතා කරනවට වඩා ஆண்டவர் இப்படி ஒரு ரூபத்துல வந்து உங்களோடு ඔබට பேசுவதை මේ பார்க்கிலும், අඬින් කතා කරනවට වඩා இந்த இப்படிப்பட்ட ஒரு சத்தத்துக்கூடாக காதுல வந்து பேசுவதை ස්වාමීන් වහන්සේ பார்க்கிலும், අතුලාන්ත මේ සිතටම කතා කරපු අවස්ථාවන් කීයක්ද? ஆண்டவர் உங்களுடைய இருதயத்துக்குள்ளாகவே கதைத்த சந்தர்ப்பங்கள் எத்தனை இருக்கிறது. ඒත් මේ ඇදහිල්ල නැතිනම් ஆனால் இந்த விசுவாசம் இல்லை என்றால் ක්‍රියාත්මක වෙන්නේ නැහැ. செயல்பட முடியாது. ඇදහිල්ල නැතුව අපේ ජීවිතේ ජය ගන්නම බෑ. ஆண்டவருடைய விசுவாசம் இல்லாமல் எங்களுக்கு வெற்றி பெறவே முடியாது. ඊසාක්ට දෙවියන් වහන්සේ කියන්නේ ஈசாக்குக்கு ஆண்டவர் சொல்லுகிறார் ඔහුට පෙනී அவனுக்கு காண මිසරයට නොගොස් எகிப்துக்கு போகாமல் මා විසින් නුඹට කියන දේශයේ වාසය කරපන්න. நான் சொன்ன தேசத்திலே நீ குடியிரு. මේ දේශයේ විදේශව සිටපන්න. நீ இந்த தேசத்திலே பரதேசியாயிரு. මම නුඹ සමග සිට නුඹට ආශිර්වාද කරන්නෙමි. நான் உன்னோடு கூட இருந்து உன்னை ஆசீர்வதிப்பேன். මම නුඹ සමග සිට ආශිර්වාද කරන්නෙමි. நான் உன்னோடு கூட இருந்து உன்னை දෙවියන් ஆசீர்வதிப்பேன். වහන්සේ මේ ඔබට විතරක් නෙවෙයි කතා කරන්නේ. ஆண்டவர் உங்களோடு மட்டுமல்ல இதை குறித்து උන්වහන්සේ பேசுகிறார். විශ්වාස කරන හැම මිනිසෙකුටම කියන්නේ ஆண்டவரை நம்புகிறதான ஒவ்வொரு මම மனிதனும் නුඹ සමග සිට நான் உன்னோடு கூட இருந்து මම නුඹට ආශිර්වාද කරන්න. நான் உன்னை ஆசீர்வதிப்பேன். සාගතය තුල ඉන්න, நீ කුණාටුව තුල ඉන්න, අර්බුදය තුල ඉන්න, පීඩාව තුල ඉන්න, වේදනාව තුල ඉන්න வேதனைகளுக்குள்ளாக இரு. මම එක තප්පරයෙන් ඔබේ ප්‍රශ්නේ විසඳන්න ஒரு පුළුවන්. நிமிடத்திலே நான் உன்னுடைய பிரச்சனையை தீர்த்து வைப்பேன். ඇදහිල්ලෙන් බලා සිටින්න. நீ விசுவாசத்திலே ඔබ காத்திரு. ගත්ත තීරණ තීන්දුව ටික නතර කරන්න. நீ எடுத்த தீர்மானங்களை விட்டு ඔබ දාගත්ත සැලසුම් ප්ලෑන් ටික වෙනස් කරන්න. நீ போட்ட திட்டங்களை மாற்றிக்கொள். මම ගෙනියන්න. நான் கொண்டு போ. මට පුළුවන් සාගතය තුලත් ඔබ ධනවතෙක් කරන්න පුළුවන්. எனக்கு முடியும். பஞ்சத்திலேயும் உன்னை பெரிய සාගතය වෙනස් කරන ඇදහිල්ල. அதாவது பஞ்சத்தை மாற்றுகிறதான விசுவாசம். ස්වාමීන් වහන්සේට පෙනී කියනවා යන්න එපා. ஆண்டவர் தரிசனமாகி சொல்றார் போக வேணாம். ඔබගේ ජීවිතේ කී වතාවක්ද වෙනසේ කතා කරන්න ඇතිද ඔබ ප්‍රශ්න වලට යන්න පැටලෙන්න කලින්? உங்களோட வாழ்க்கையில பிரச்சனைகளுக்குள்ளாக சிக்குவதற்கு முன்பதாக எத்தனை වෙනසේ முறை கடவுள் කීයක් பேசியிருப்பார். මාධ්‍යයෙන් කතා කරන්න ඇතිද? எத்தனை ஊடாக எத்தனை காரியங்களுக்கூடாக பேசி ඒ இருப்பார். එකකටවත් සවන් දෙන්නේ නැතුව
அது ஒன்றுக்குமே செவி ඒ கொடாமல், එකකටවත් නියතමානි වෙන්නේ නැතුව அது ஒன்றையும் ඒ கண்கடிக்காமல், එකක්වත් ගරු කරන්නේ නැතුව அதை மதிக்காமல் ඔබ ගත්ත තීරණ තීන්දුවලදී ඔබේ ජීවිතේ කොච්චර ලොස් වෙන්න ඇතිද? உங்களுடைய வாழ்க்கையில் எடுத்த தீர்மானங்களுக்கூடாக எவ்வளவு நீங்கள் இழப்புகளை சந்தித்திருப்பீர்கள். දෙවියන් වහන්සේ ඊසාක්ට පෙනී නතර කරන්න කිව්වා. ஆண்டவர் ஈசாக்குக்கு தரிசனமாகி நிப்பாட்டி என்று சொன்னார். උන්වහන්සේ කියන කාරණා තමයි නුඹ සමග සිටනම මුඩ ආශිර්වාද කරන්නම්. ஆண்டவர் சொல்லுகிற காரியம் தான், நான் உன்னோடு கூட இருந்து உன்னை ஆசீர்வதிப்பேன். ජොෂුවටත් කිව්වේ ඕකම තමයි. யோசுவாவுக்கும் அதை தான் මම சொன்னார். මෝසස් සමග සිටියාක් මෙන් නුඹ සමග මම සිටින්නම්. நான் மோசேயோடு இருந்தது போல உன்னோடு கூட இருப்பேன். බය වෙන්න එපා මම ඔයත් එක්ක එනවා. நீ பயப்படாத, நான் உன்னோடு கூட උන්වහන්සේ வருவேன். එදා ඉඳන් අද දක්වාම උන්වහන්සේගේ සභාවට සෙනගට කියන්නේ මම ඔබ සමග සිටමුට ආශිර්වාද කරන්නම්. ஆண்டவர் அன்றையிலிருந்து இன்றைக்கு வரைக்கும் முழு சபைக்குமே சொல்வது, நான் உன்னோடு கூட இருந்து உன்னை විශ්වාස කරන්න ஆசீர்வதிப்பேன். සාගතය වෙනස් කරන්න පුළුවන් දෙවියන් වහන්සේට. அதாவது நம்புங்கள், விசுவாசிங்கள். එක එක්කෙනාගේ பஞ்சத்தை சாகத்தை மாற்ற වෙනස්. முடியும். அதாவது ஒவ்வொருவருடைய பஞ்சம் සමහර අයගේ வித்தியாசப்பட்டது. ආර්ථිකයේ සාගතයට අහු වෙලා. சிலருடைய பொருளாதாரம் සමහර අයගේ பஞ்சம். පෞල් ජීවිතේ සාගතයට අසු වෙලා. அதாவது சிலருடைய வாழ்க்கை பஞ்சம். සමහර අයගේ ශරීර සාගතයට අසු වෙලා. அதாவது சிலருடைய பஞ்சத்துக்கு அடிபட்டு සමහර අයගේ சரீரம். ව්‍යාපාරේ සාගතයට අසු වෙලා. சிலருடைய வியாபாரங்கள் සමහර අයගේ பஞ்சத்துக்கு සේවයේ அடிபட்டு. සාගතයට අසු වෙලා. சிலருடைய ஊழியங்கள் සමහර අයගේ අධ්‍යාපනයේ සාගතයට අසු වෙලා. சிலருடைய படிப்புகள் සමහර අයගේ பஞ்சத்துக்கு ආත්මික அடிபட்டு. ජීවිතේ සාගතයට අසු වෙලා. ஆவிக்குரிய ஜீவியங்கள் මේ பஞ்சத்துக்கு සෑම කෙනාටම දෙවියන් වහන්සේ කියන්නේ இவை எல்லாவற்றுக்கும் கர்த்தர் சொல்லுகிறது, නුඹ සමග සිට මම උට ආශිර්වාද நான் කරන්න. உன்னோடு கூட இருந்து உன்னை ஆசீர்வதிப்பேன். ඇදහිල්ලෙන් හිට ගන්න. விசுவாசத்திலே நில். දෙවියන් වහන්සේ මගේ ජීවිතේ ක්‍රියා කරයි. ஆண்டவரின் வாழ்க்கையிலே දෙවියන් செயல்படுவார். වහන්සේ මාව ගොඩදායි. ஆண்டவர் என்னை எழுப்புவார். දෙවියන් වහන්සේ මේ කුණාටුවේ මාව ගලවයි. இந்த புயலிலே ஆண்டவர் என்னை ඒ எழுப்புவார். ඇදහිල්ල අපි හිට ගත්තොත් அந்த விசுவாசத்திலே நான் ආස උසට එන කුණාටුවක් වුණත් දෙවියන් වහන්සේට නිශ්චල කරන්න அதாவது පුළුවන්. வானம் பரியந்தம் எட்டுகிறதான புயலா இருந்தாலும் கர்த்தர் எங்களை காப்பாற்றுவார். ඊසාක්ට දෙවියන් වහන්සේ කියනවා පෙනී. ஆண்டவர் கர்த்தர் ஈசாக்கை நோக்கி சொல்றார், அவனுக்கு தரிசனமாகி. අපේ කට්ටිය බලාපොරොත්තු වෙන මොනවද? எங்கள் நம்ம ஆட்கள் எதை எதிர்பார்க்கிறார்கள்? ස්වාමීන් වහන්සේ පෙනී ஆண்டவர் எங்களுக்கு தரிசனமாகி පෙන්වන්න ඕනේ හොඳ රටක්. காட்டணும் ஒரு நல்ல நாட்டை. සෝමාලියා වගේ රටක් පෙන්නුවොත් අපේ කට්ටිය කොයිද කියන්නේ? අනේ පිස්සුද ස්වාමීනි වාසව බීලු කරන්න එපා. சோமாலியா மைக்ல ஒரு தேசத்தை கடவுள் காட்டினாருன்னா என்ன சொல்லுவாங்க? அமெரிக்காவை பெண்ணோர். அமெரிக்கா மைக்ல நாட்டை. හalleluya! அல்லேலூயா. අයියේ ඇමරිකාව ෂෝක්. அமெரிக்கா நல்ல நாடு. දෙවියන් වහන්සේට ඊසාක්ට කියන්නේ සාගතයට වෙලා හිටපන්. ஆண்டவர் சொல்றாரு, ஈசாக்க பார்த்து பஞ்சத்திலே இரு. ඇදහිල්ල කොහමද? விசுவாசம் எப்படிப்பட்டது? තාත්තා ගියාට අවිවෙත් නැහැ කඩාගෙන ගියා බිසරේට. அதாவது தகப்பன் கேட்கவே இல்லை கடவுள் கிட்ட, அப்படியே போய் சேர்த்துட்டான் எகிப்துக்கு. පුතා පොඩ්ඩක් බ්‍රේක් කරා. ஆனா யாரு மகன் கொஞ்சம் நின்று, අපේ කට්ටිය පෙර හිටපු එකාවම තමයි බලාගෙන යන්න හදන්නේ. அதாவது எங்களுடைய ஜனங்கள் முன்னுக்கு போனவங்களே தான் பார்த்துக்கிட்டு பின் අපේ ලොක්කා ගියා. எங்களுடைய தலைவர் අපේ போயிட்டாரு. ලොක්කාගේ ලොක්කා ගියා. எங்களுடைய தலைவனுடைய தலைவர் போனாரு. ලොක්කා බොක්කා කිසිවෙක් වැඩක් නැහැ. லொக்கவா இருந்தாலும் දෙවියන් වහන්සේ ඔබට වෝනින් එකක් දෙනවා නම් ஆண்டவர் உங்களுக்கு ஏதாவது ஒண்ணு கொடுப்பாரு. නතර වෙන්න. நில்லுங்க. ඒක සාගතයක් වෙන්න පුළුවන්. அது பஞ்சமா இருக்கலாம், ඒක කුණාටුවක් වෙන්න පුළුවන්. அது ஒரு புயலா ඒක இருக்கலாம், අර්බුදයක් තියෙන තැනක් වෙන්න පුළුවන්. அது ஒரு குழப்பமான විශාල சூழ்நிலையா இருக்கலாம், ප්‍රශ්නයක් ඇති වෙච්ච අවස්ථාවක් වෙන්න அது පුළුවන්. பிரச்சனைகள் நிறைந்த இடமாக இருக்கலாம். ස්වාමීන් වහන්සේ කියනවා නිශ්චලවව. ஆண்டவர் சொல்றார், சத்தம் இல்லாம இருங்க, මම දෙවිඳුන් බව දැනගනි. நான் கடவுள்னு මම அறிஞ்சுக்கோ. දෙවියන් වහන්සේ නුඹ සමග සිටිනවා කියන එක දැනගත්තම நான் தேவன் உன்னோடு கூட இருக்கிறேன் என்பதை நீ அறிந்து கொண்டாய். ඇමරිකාව කොච්චර උසස්ද? அமெரிக்கா எவ்வளவு பெரிய நல்ல நாடா இருந்தாலும், සෝමාලියාවත් එසේමයි. அதாவது சோமாலியாவும் ඒ அதே ඇදහිල්ල அளவுதான். තියෙන මනුස්සයාගේ විශ්වාසය. அதாவது விசுவாசம் நிறைந்தவனுடைய வாழ்க்கை அப்படிப்பட்டது. එංගලන්තේ කොච්චර පොසත්ද? இங்கிலாந்து எவ்வளவு நல்ல நாடா இருந்தாலும், ශ්‍රී ලංකාවත් එසේමයි. ஸ்ரீலங்காவும் அதே ஒரு நல்ல நாடு මේ தான். මුළු විශ්වයම අවුන්කාර දෙවියන් වහන්සේ මාත් එක්ක ඉන්නවා කියලා කියනවා. அதாவது இந்த ஜனங்கள் சொல்லுகிறார்கள், பிரபஞ்சத்தை சிருஷ்டித்த கர்த்தர் என்னோடு கூட තව இருக்கிறார் මොනවද என்று. ඕනේ? තව මොනවද ඕනේ? அதை தவிர வேற என்ன வேணும்? උන්වහන්සේ නුඹ සමග සිට ආශිර්වාද කරනවා කියලා කියනවා. ஆண்டவர் சொல்லுகிறார், நான் உன்னோடு கூட இருந்து உன்னை ஆசீர்வதிப்பேன் என்று ඔබට சொல்லி. මෙහෙම කිව්වොත් එහෙම உங்களுக்கு இப்படி சொன்னா, වර්තමාන කෙනාව ගන්න බෑ. මොකද එයා පොසත් නැහැනේ. ஆனா இப்ப நிகழ்காலத்துல இருக்கிறவரை எதிர்க்க இயலாது. அவர் இன்னும் கொஞ்சம் வசதி வாய்ப்பு මහින්ද මහත්තයාවත් එක්ක ඉන්නවා බය වෙන්න එපා කිව්වොත් ඔර බයද? සල්ලි වලින් වාර්තිකේ වැටිච්ච වෙලාවක කියනවා පුතේ බය වෙන්න එපා පුතේ. අපි පරම්පරාව ඉන්නවා ආව බලාගෙන. කිව්වොත් බය වෙනවද? மகிந்த உங்களை பார்த்து பயப்படாத, நான் உன்னோடு கூட இருக்கிறேன்னு சொல்லி சொன்னா நீங்க பயப்படுவீங்களா? වර්තමාන අපේ අයියව කියන්න බෑ. අඩුර සහෝදරයට මොකුත් නැහැ. තීන මාලිගාව ඉතින්නේ නෑ නේ. ඒකයි මම ඔබට කියන්නේ. එයා කිව්වොත් ඔයගොල්ලන් හිතන්නේ. ඒ වගේ කෙනෙක් අපිට නතර වෙලා කිව්වොත් අපිට පොඩි හයියක් හරි. මේ වගේ ලොක්කෙක් අපිත් එක්ක ඉන්නවනේ. මේ ආර්ථිකයේ තියෙනවනේ හැමතැනම. එහෙනම් අපි පිටයක් තියෙනවා අපිට. அதாவது இப்படிப்பட்ட ஒரு நபர் எங்களை பார்த்து நான் இருக்கிறேன்னு சொன்னா நாங்க தைரியம் கொள்வோம். எங்ககிட்ட வசதி வாய்ப்பு இருக்குன்னு சொல்லி. විශ්වයේ මැවුම්කාර දෙවියන් වහන්සේ කියනවා මිසරේ නොගොස්
මේ සාගතයට වෙලා හිටපන් මම නුඹ සමග සිට උඹට මම ආශිර්වාද කරන්නම් කියලා කියනවා. பிரபஞ்சத்தை சிருஷ்டித்த கர்த்தர் உங்களை பார்த்து சொல்றார், நில்லு போகாத, நான் உன்னோடு கூட இருந்து உன்னை ஆசீர்வதிப்பேன். බැංකුවට ගියා பேங்க்குக்கு போனேன், ෆෝම් කොලේ ගෙනාවා ஃபார்ம் எடுத்துட்டு வந்தேன், ඉරෙව්වා நிரப்பினேன். අස්සම් කරන්න අස්සම් කරන්නේ කවුද? කවුද තව කෙනෙක් අස්සම් ගන්නේ කාගෙන්ද? ගැරන්ට් කරුවෙක් අවුණා රජේ වැඩ කරන එක. ටීචර් එයත් සයින් කරා. கேரண்டிக்கு ஒரு ஆளை பிடிச்சி டீச்சரே யாரை பிடிச்சி சைன் வாங்கியாச்சு. බැංකුවට යනවා මහත්තයා මැනේජර් මහත්තයා දොර ඇරලා වාඩි වෙන්න කියලා කියනවා. ප්ලීස් ටේක් a seat කියනවා. அதாவது மேனேஜர் கூப்பிட்டு உட்காருங்கன்னு சொல்லி சொல்றாரு. දැන් කොහොමද ඔයගොල්ලන්ට මේ ඔක්කොම වෙලාවෙ දෙවියන් වහන්සේ සිතට කතා කරන ඔක්කොම ඕකේ කරලා අතට සල්ලි පිටිය දෙන්න ඔන්න මෙන්න තියෙදි දෙවියන් වහන්සේ කතා කරනවා. காசை கொடுக்க அந்த இந்தாண்டு இருக்கிற நேரத்துல கடவுள் கூப்பிட்டு சொல்றாரு உங்களுக்கு, වසන්ත ඔක කැන්සල් කරලා පාරයන්. வசந்தா இதை நிப்பாட்டிட்டு நீ போ. ඇයිනවද අපිට? අතට හම්බෙන්න යන්නේ කුට්ටියක්. ලොකු පොලියක් නෙමෙයි පුඩි පොලියක්. அதாவது சின்ன ஒரு வட்டிக்கு பெரிய ஒரு தொகை ஒன்று கிடைக்க போகுது. ගෙදර තියෙන ප්‍රශ්නේ ලොකු සාගතයක්. அதாவது வீட்டுல இருக்கிற பிரச்சனை பெரிய ஒரு பஞ்சம். ඔබ ආයිද? கேப்பீங்களா? ඒ වගේ ප්‍රශ්නික තමයි ඊසාක් මේ අවුවෙලා ඉන්නේ. அப்படி பாய்க்கல ஒரு சூழ்நிலை இருந்தா ஈசாக்கு உட்கார்ந்து இருக்கிறார். ඊසාක්ට කියන පේනි ඔබ නොගස් හිටපන් මම ඔබ සමග සිට ඔබට ආශිර්වාද කරන්න කියලා ஈசாக்கு කියනවා. முன்னுக்கதாக கர்த்தர் தரிசனமாகி சொல்றாரு, நில்லு போகாத, நான் உன்னை ஆசீர்வதிப்பேன். සභාව එතන හිට ගන්න ඕනේ. சபை அங்கதான் நிக்கணும். ඒක තමයි ඇදහිල්ල කියන්නේ. அதுதான் விசுவாசம்னு சொல்வது. කොහොම සූදානම් කරගෙන ගියා. எல்லாத்தையும் ஆயத்தப்படுத்திக்கிட்டு ඒ போனாலும் අන්තිම තප්පරේ දෙවියන් වහන්සේ කතා කරද්දි அதாவது கடைசி நிமிஷத்துல நொடியில கடவுள் பேசினா. ඒ කියන්නේ ආරම්භයේදී කතා කරන්නේ නැතුව නෙමෙයි දෙවියන් වහන්සේ அதாவது ஆரம்பத்துல கதைக்காம இல்ல, කතා කරන්නේ ඇයි නැන්නේ ප්‍රශ්නේ ලොකු නාම பிரச்சனை பெருசா இருக்கும் போது தேவன் கதைப்பது கேட்காது எங்களுக்கு. අන්තිම තප්පරේ පවා දෙවියන් වහන්සේ කතා කරනවා. அதாவது கடைசி நிமிஷத்துல கூட கடவுள் கதைப்பாரு. ඇදහිල්ලෙන් හිටගන්නේ කවුද? விசுவாசத்துல நிப்பது, ඇදහිල්ලෙන් ජීවත් වෙන්නේ කවුද? விசுவாசத்துல வாழ்வது, ඇදහිල්ලෙන් සේවය කරන්නේ කවුද? விசுவாசத்துல ඇදහිල්ලෙන් ගමන් කරන සභාව කවුද? ஊழியம் செய்வது யாரு? ඒ අයට විතරයි දෙවියන් වහන්සේ දකින්නත් පුළුවන් ස්වර්ගයට යන්නත් පුළුවන්. அவர்களுக்கு மட்டுமே தேவனை காண முடியும், பரலோகத்துக்கு செல்ல முடியும். ඊසාක්ට පෙනී දෙවියන් වහන්සේ කියනවා යන්න එපා. ஆண்டவர் ஈசாக்குக்கு தரிசனமாகி சொல்றார் போகாதன்னு. ඉතා ලස්සන ජීවිතයක්. அழகான ஒரு வாழ்க்கை. ඒ හඬට කීකරු වුණා. அந்த சத்தத்துக்கு එයා දෙවියන් වහන්සේ දැක්කා. அவன் தேவனை கண்டான். ආයේ මිස්රේ දිහා බැලුවේ නැහැ. அவன் முன்னுக்கு பார்க்கல. ඔබගේ ජීවිතේට දෙවියන් වහන්සේ කතා කරනවා. உங்களுடைய வாழ்க்கைக்கும் கடவுள் பேசுகிறார். සමහර අවසාන මොහොතේ වෙන්න පුළුවන්. கடைசி நிமிஷத்துலயா இருக்கலாம். පාස්පෝර්ට් එක අදලා பாஸ்போர்ட்டை செஞ்சு ටිකට් එකත් අරගෙන டிக்கெட்டையும் போட்டுக்கிட்டு යාපෝට් එකටත් ගිහලා ඉවරයි. ஏர்போர்ட்டுக்கும் போய் முடிஞ்சு. ප්ලේන් එක එදා පැයකට ඩිලේ. ஒரு ஹவர் ஃப்ளைட் அன்னைக்கு லேட். හොඳයිද පණිවිඩේ? டிலே. செய்தி நல்லமா? නෑ පැය දෙකක් හරි මං ඉතින් ආපු ගමන ඉඳලා කොහොම හරි යනවා. ගියවුම් පව්වද ඇවිල්ලා. 2 ஹவராவது நின்று நான் එහෙම ගියවුම් පව්වද මේට ඇවිල්ලා. அப்படி போனோம்னா அடுத்த நாளே திரும்பி ගිහලා வந்து සතියෙන් ඇවිල්ලා. அடுத்த கிளம்பியே ගිහලා வந்து මාස දෙකයි ඉන්න බෑ කියනවා. அதாவது 2 மாசத்துல இருக்கே සීතල වැඩි කියනවා. குளிர் கூடன்னு சொல்றாங்க. අතපය ඉරි වැටෙනවා කියනවා. ஐயோ கையெல்லாம் விரைக்குதுன்னு சொல்றாங்க. මොකද කරන්නේ අපි? என்ன செய்யறது? ස්වාමීන් වහන්සේ කී වතාවක් කතා කරාද? கடவுள் எத்தனை முறை கதைச்சாரு? බැරිම තරම් අර පානදුරේ වසන්තවත් ගෙනල්ලා කතා කරුවා. குறைஞ்சபட்சத்துல வசந்தனாவை கூட்டிட்டு வந்து கழிச்சிட்டாராம். ඇහුවේ නෑ. கேட்கல. දැන් මොකද කරන්නේ? இப்ப என்ன செய்யறது? යටිපැත්තේ ඇවිල්ලායි කියනවා. அதாவது அடிக்கால හිටගෙන ඉන්න බෑ කියනවා. පැය ගානක් හිටගෙන ඉන්න ඕනලු. තට්ටු පාකුරේ යන්න ඕනලු. පල්ලයට එන්න ඕනලු. 5 தட்டு மேலே ஏறி இறங்கணும். ඉතින් දෙවියන් වහන්සේ මේ ඔක්කොම දන්නවනේ. ඇමරිකාව කොහමද? එංගලන්තේ කොහමද? අම්මේ ජොබ් එක මොනවද කියලා දන්නවනේ. இது எல்லாத்தையும் கடவுளுக்கு தெரியும். அமெரிக்கா எப்படி இங்கிலாந்து எப்படி දැන් අඬනවා. දැන් අඬනවා. இப்ப அழுறாங்க. අඬාගෙන කියනවා දෙවියන් වහන්සේ ඉන්නවනම් මේක කර. යකෝ යන්න කලින් උන්වහන්සේ කී වතාවක් කතා කරාද? போறதுக்கு முதல்ல எத்தனை முறை கடவுள் பேசினார்? ඒව ගණන්වත් ගත්තේ නෑ. கணக்கே எடுக்கல. දැන් කියනවා ලියුම් ලියනවා. இப்ப லெட்டர் எழுதுறாங்க. අර ඇමතිට ලියනවා අපි එළිය ගණ්ඩකෝ ලංකාවට. அதாவது அந்த அமைச்சருக்கு எங்களை எப்படியாவது இலங்கைக்கு எடுங்க. අනේ මහාන විවිකම් වලට ලියනවා. அதாவது மனித உரிமைக்கு எழுதுறாங்க. කවුරුත් ගණන් ගන්න නෑ. யாரும் கணக்கெடுக்க Facebook එකට දානවා. අඩාගෙන. Facebookல මම දඩි වෙලා ඉන්නේ මට උපකාර කරන්නකෝ කියලා. அழுதுகிட்டு Facebookல போடுறாங்க, நான் தனியா இருக்கிறேன் எனக்கு உதவி செய்யுங்கன்னு. කල්පනා කරලා බලන්න කී දෙනෙකුට දෙවියන් වහන්සේ පෙනී කතා කරන දේවල් අහන්න නැතුව ගිහලා ජීවිතය අඳුරු කරගෙනද? அதாவது எத்தனை பேர் கடவுள் பேசினதை கணக்கெடுக்காம போய் வாழ்க்கையை இருளாக்கி கொண்டு. ස්වාමින් වහන්සේ කියනවා නම් ඉන්න. ஆண்டவர் சொல்றாருன்னா இருங்க. මේ සාගතය වෙනස් කරන්න වැඩි වෙලාවක් ඕනේ නෑ දෙවියන් වහන්සේට. அந்த இந்த பஞ்சத்தை மாத்துறதுக்கு கடவுளுக்கு மிச்ச நேரம் ඔබේ பிடிக்காது. සිතගත මනස වෙනස් කරන්න වැඩි කාලයක් ඕනේ නෑ. உங்களுடைய இருதயத்தை மாத்துறதுக்கு ඔබේ கடவுளுக்கு සේවය மிச்ச நேரம் සම්පූර්ණ பிடிக்காது. වෙනස් කරන්න වැඩි කාලයක් ඕනේ නෑ. ஊழியத்தை
மாத்துவதற்கு கர்த்தருக்கு மிச்ச காலம் முடிக்காது. ඒක තප්පරෙන් දෙවියන් වහන්සේට වෙනස් කරන්න ஒரு පුළුවන්. நொடியில கர்த்தருக்கு மாத்த முடியும். ඇදහිල්ලෙන් හිට ගන්න. ஆனா விசுவாசத்துல ඇදහිල්ලෙන් ගමන් කරන්න. விசுவாசத்துல நடங்க. මහා පුදුම දේවල් දෙවියන් වහන්සේ කරයි. பெரிய காரியங்களை கர்த்தர் සාගතයට වෙලා ඉන්න කියනවා මිනිහා අරි කියලා කියගෙන ඉන්නවා. அதாவது பஞ்சத்திலே இருன்னு சொல்றார், அவன் சரின்னு சொல்லிட்டு இருக்கான். ෂෝක්ද? ஷோக்கா. දෙවියන් වහන්සේ කාගෙන්ද මේ ඇදහිල්ල බලාපොරොත්තු වෙන්නේ නැත්තේ? இப்படிப்பட்ட ஒரு விசுவாசத்தை கர்த்தர் யாரிடத்துல எதிர்பார்க்கல. ඇදහිලිවන්තයාගෙන්, விசுவாசிகள் නායකයාගෙන්, தலைவன் கிட்ட වැඩි මහල්ලාගෙන්, பெரியவன் පූජකයාගෙන්, மூத்தவர் ප්‍රොෆේතවරයාගෙන් தீர்க்கதரிசி මේ පොළවේ හැම මිනිසෙකම බලාපොරොත්තු වෙන ඇදහිල්ල තමයි. யாருகிட்ட யாருனாலும் கடவுளை எதிர்பார்க்கிறது விசுவாசம் என்பது. ඇදහිල්ල නැතුව දෙවියන් වහන්සේ දකින්න බෑ. விசுவாசம் இல்லாம கடவுளை காண முடியாது. උන්වහන්සේ දිගට ගෝලයන්ගේ උන්වහන්සේ මොනවද බලාපොරොත්තු වෙන්නේ? அவருடைய சீஷர்களிடத்துல கர்த்தர் என்னத்தை எதிர்பார்த்தார்? ඇදහිල්ල. விசுவாசம். මාලිගාවට බද්දක් ගෙවන්න කියලා කියන උන්වහන්සේට. அதாவது ஆலயத்துக்கு ஒரு வரிய கட்டுன்னு சொல்லிட்டு கேக்குறாங்க. උන්වහන්සේ ඉන්නේ ගේ ඇතුලේ. அவர் வீட்டுக்குள்ளால இருக்கிறார். පේත්‍රුස් මගේනකොට තමයි කියන්නේ උඹලගේ ලොක්ක බදු ගෙවන්නේ නැද්ද මාලිගාවේ? அதாவது பேதுரு வர்ற நேரத்துல இடையில தான் கேக்குறானுங்க, என்ன தலைவன் வரி கட்டுக்க மாட்டாரோ? පේත්‍රුස් බොහොම අමාරුවෙන් ඉන්නේ සත දෙකක් නැහැනේ. பேதுரு கிட்ட 2 சதம் இல்ல. බොහොම අප්සෙට් එකේ එනවා. அப்சரா வாரா. දොර අරගෙන එනකොටම ස්වාමීන් වහන්සේ කියනවා கதவு திறந்துக்கிட்டு வர்ற நேரமே கடவுள் මෙයා சொல்றாரு. ප්‍රශ්නේ කියන්න කලින් එයා කියනවා அவர் பிரச்சனை சொல்றதுக்கு முதல்ல இவர் கடவுள் சொல்றாரு, මල්ලි පේත්‍රුස් பேதுரு අපි බදු ගෙවන්න ඕනේ බං. வரி கட்டவே வேணுமா? කමක් නෑ බං ගෙවලා දාමුනේ. උන් ඉල්ලනවනම් ගෙවලා දාමු. பரவாயில்ல. දැන් මං ආන්නේ මාළුවාගේ කටේ සතේ තියන්න පුළුවන් දෙවියන් වහන්සේට අතට සතේ අරන් දෙන්න බැරිද පේත්‍රුස්ට? அதாவது மீனுடைய வயிற்றுக்குள்ளாக சதத்தை வச்சிருக்க முடிய கர்த்தருக்கு காசை பேதுருடைய கையில வைக்க முடியாதா? ස්වාමීන් වහන්සේ ආපු ගමන් මිස්ටර් පේත්‍රුස් කම්. பேதுரு வா. මට දෙන්න මොකුත් නැහැ ලේසුව තියෙන්නේ. දෙන්න බැරිද ඒ මාළුවාගේ කටේ සල්ලි තියන්න පුළුවන් දෙවියන් වහන්සේට මෙතනදී දෙන්න බැරිද පේත්‍රුස්ට? அதாவது மீண்ட வயிற்றுக்குள்ளால காசை வைக்க முடிய ඇයි දුන්නේ பேதுருக்கு නැත්තේ? கைக்கு கொடுக்க முடியாதா? මට ஏன் ඕනේ கொடுக்கல? මට ඕනේ මගෙන් පස්සේ පේත්‍රුස් ඇදහිලා ඉගෙන ගන්න ඕනේ. அதாவது எனக்கு பின்பதாக பேதுரு விசுவாசத்தை படிச்சு கொள்றதுக்காக மல்லி, தான் அவர் பேதுரு- செய்தார். பேதுரு ගිහිල්ලා මල්ලි අර මාළුවාගේ அது போயிட்டு மீனை பிடிச்சி, එම් පළවෙනි මාළුව අල්ලනකොට උගේ කටේ තියෙනවා මල්ලි සතේ. அதாவது மீனை பிடிக்கிற நேரம் மீண்ட வாயில இருக்கு උඹට காசு. සත භාගයයි මගේ සත භාගයයි බදු ගෙවපන් මාලිගාව. அதாவது உனக்கு பாதியும் எனக்கு பாதியும் கட்டிட்டு. පේත්‍රුස් ඇදහිලා යන්න ඕනේ මාළුවා ළඟට. அதாவது மீன் கிட்ட போகணும் பேதுரு මූද ළඟට விசுவாசத்துல. යන්න ඕනේ. கடல் கிட்ட போகணும். පේත්‍රුස් කියන්නේ මූදේ මහා අයියෙක්. அதாவது கடல்ல பெரிய ஒரு வல்லவன் தான் பேதுரு. කො අපේ බෝට්ටු සවාරිය යන කෙනා නෑනේ. මං අහන්නේ බෝට්ටු යන කෙනා නෑනේ. බෝට්ටුවේ යන කෙනා දන්නවා මාළුවාගේ සතේ තියනවද අතේ තියනවද බෝල කොයි වගේද කියලා ඔක්කොම දන්නවා. அதாவது மீன் கடலுக்கு மீன் பிடிக்க போறவனுக்கு தெரியும் மீன் எப்படிப்பட்டது, எங்க இருக்கும், என்ன செய்யும்னு சொல்லிடு. අධ්‍යාපනයේ තියෙන කාට ආර්ථිකය ගැන ඉගෙන ගත්ත කාට දන්නවා ලංකාවේ ආර්ථිකයට මෙහෙමයි වැටෙන්නේ ඊළඟ අවුරුද්ද මෙහෙමයි වැටෙන්නේ ඊළඟ අවුරුද්ද මෙහෙමයි වැටෙන්නේ කියලා බුද්ධිය දන්නවා. அதாவது படிச்சு நல்லா அறிவு இருக்கிற பொருளாதாரத்தை குறித்து அறிவு இருக்கிறவனுக்கு தெரியும் இலங்கை தேசம் நாளைக்கு என்ன நடக்கும், அடுத்த கிழமை எப்படி விழும், அடுத்த மாசம் எப்படி விழும்னு தெரியும். දෙවියන් වහන්සේ පේත්‍රුස් කියනවා නෑ ඔයා ඉගෙන ගත්ත රැකියා කරපු ඒ මූදට යන්න. அதாவது கடவுள் சொல்றார் பேதுருவுக்கு, நீ படிச்ச நீ அறிஞ்ச அந்த கடலுக்கு நீ போ. ඇදහිල්ල උගන්වන්නේ. விசுவாசத்தை படிச்சு ඇදහිල්ලෙන් ගිහලා දාන්න ඕනේ. விசுவாசத்துல போயிட்டு போடணும். මාළුව අල්ලන්න ඕනේ ඇදහිල්ලෙන්. விசுவாசத்துல தான் மீனை பிடிக்கணும். අන්න සතේ තියෙනවා. அந்த வாய்க்குள்ளால இருக்குது காசு. පේත්‍රුස් ස්මාර්ට්ද? ඒ ඇදහිල්ල ඉගෙන ගත්ත නිසා තමයි අතේ සතයක් නැතුව මේ පොළවේ ජීවත් වුනේ පේත්‍රුස්ලා. அதனால தான் பேதுரு மாய்க்கல ஆக்கள் ஒரு சதம் காசு இல்லாட்டி இந்த උන්වහන්සේ பூமியில வாழ்ந்தாங்க. කාගෙන්ද බලාපොරොත්තු වෙන්නේ නැත්තේ ඇදහිල්ල? யாருக்கிட்ட அவர் எதிர்பார்க்கல இப்படிப்பட்ட விசுவாசத்தை. හැම කෙනාගේම ජීවිතය ඇදහිල්ල තමයි බලාපොරොත්තු වෙන්නේ. எல்லாருடைய வாழ்க்கையிலும் விசுவாசத்தை தான் கடவுள் எதிர்பார்க்கிறார். විශේෂයෙන් விசேஷமா සිංහල දෙමළාගේ ඇදහිල්ල වැඩි වෙන්න ඕනේ ඇදහිලිවන්තයාගේ. அதாவது தமிழ் சிங்கள ஆக்களுடைய விசுவாசம் அதிகரிக்கணும். ඇයි ඔයගොල්ලන්ට ඇදහිලිවන්තය කියලා කියන්නේ? ஏன்னா உங்களை விசுவாசிகள்னு தானே சொல்றோம். ඉංග්‍රීසියෙන් බිලිවර්ස්. එහෙමනේ. යා සිංහලෙන් දෙමළේ කියන්නේ ඇදහිලිවන්තයා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ඇදහිලි ගොඩාක් බලාපොරොත්තු වෙනවා. அதாவது சிங்களத்திலே தமிழ்ல விசுவாசிகள் தான் இருக்குது. அதுவே விசுவாசம் கூடுதலா පාස්ටර්ලා எதிர்பார்க்கறாங்க. බේරිලා. බලන්න ගියාම ඇදහිලිවන්තයා. ඔයගොල්ලෝ ඇදහිල්ලෙම එන කට්ටිය. அதாவது போதகர் தப்பிச்சிட்டார். விசுவாசிகள் கிட்ட தான் விசுவாசம் அதிகமா இருக்கு. සෑම කෙනෙක්ගේ ජීවිතේම ඇදහිල්ල දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙනවා. அதாவது எல்லாரிடத்தில் கர்த்தர் விசுவாசத்தை எதிர்பார்க்கிறார். පේත්‍රුස්ට ඒකයි උන්වහන්සේ නැත්නම් උන්වහන්සේට දෙන්න පුළුවන් අතින් මවලා මෙන්න ඔය කියලා දීපන් මල්ලිය කියන්න පුළුවන්. அதாவது கையில இருந்து எடுத்து பேதுரு கிட்ட கொடுக்கறச்சு கடவுளுக்கு. ஆனா கடவுள் விசுவாசத்தை ඇදහිල්ලෙන් எதிர்பார்க்கிறார். යන්න ඕනේ මූදට. அதாவது விசுவாசத்துல நீ கடலுக்கு போ. මම මාළු කොච්චර අල්ලන්න ඇතිද මාළු කොච්චර කපන්න ඇතිද එකෙක්ගේ සතයක් මමට හම්බුණාද? அதாவது நான் எவ்வளவு மீனை பிடிச்சிருப்பேன், எத்தனை மீனை கல்பனா வெட்டியிருப்பேன், கலவலாண்டு. ஒரு சதை எனக்கு கிடைச்சா,
ஒரு நாளாவது මේක ඇදහිල්ලේ ගමන. இல்ல இது වාගේ விசுவாச බුද්ධිය මට්ටමේ මෙතන නෑ කිසිම දෙයක්. உன்னுடைய புத்தியை பயன்படுத்தி වාගේ දැනුම බුද්ධිය තාක්ෂණයේ පරිණතභාවය වැඩක් නෑ මට. உன்னுடைய அனுபவங்கள் அறிவு ஆற்றல்கள் பயன்படுத்தி போகிறது அல்ல ඇදහිල්ල කියන්නේ ඊට වඩා වෙනස් එකක්. விசுவாசம் என்பது வித்தியாசமான ஒன்று මාළුවව මේ දැම්ම මාළුව ඇල්ලුවා සතේ ගත්තා කියලා බදු ගෙව්වා. வலைய போட்டா மீன் எடுத்தா காசை கொண்டு போயிட்டு கொடுத்தா දෙවියන් වහන්සේ හැම මිනිසෙකගේ මේකනේ බලාපොරොත්තු වෙන්නේ. எல்லா மனுஷரிடத்திலும் கர்த்தர் இதை කෝ ඔබේ ජීවිතයේ ඇදහිල්ල. எங்க உங்களிடத்தில் ඔබට එන්නව කුණාටුවේදී ඔබ ඇදහිල්ලේ මුහුණ දෙනවද? அதாவது உங்களுக்கு வருகிறதான போராட்டங்கள்ல நீங்க விசுவாசத்துல ඔබට එන முன்னெடுக்கிறீங்களா? අභියෝග ප්‍රශ්න කුණාටුවේදී ඇදහිල්ලෙන් යාඥා කරනවද? உங்களுடைய புயல்களுக்கு மத்தியில நீங்க விசுவாசத்துல ஜெபிக்கிறீங்களா? මොකද සාගතය වෙනස් කරන ඇදහිල්ලක් සභාවට දීලා තියෙනවා. அதாவது பஞ்சத்தை மாற்றக்கூடிய விசுவாசத்தை கடவுள் ඒ கொடுத்திருக்கிறார். ඇදහිල්ල ක්‍රියාත්මක වුණොත් அந்த விசுவாசம் செயல்பட்டதென்றால் රටක් සමාජයක් පවුලක් පුද්ගලයෙකුගේ ජීවිත වෙනස් කරන්න පුළුවන්. அதாவது மனிதர்களுடைய வாழ்க்கையை குடும்பங்களை மாற்றக்கூடிய நிலைமை வரும். ඇදහිල්ල කියන ආයුධය විතරයි මනුස්සයාගේ ජීවිතේට බලපෑමක් ඇති කරන්නේ. அதாவது விசுவாசம் என்கிற ஆயுதம் மாத்திரமே மனிதனுடைய வாழ்க்கையில ஒரு தாக்கத்தை உண்டு ඒකයි பண்ணலாம். උන්වහන්සේ ආපු දවසේ නම් මේ පොළවේ ඇදහිල්ලෙන් ගමන් කරේ. அதனால தான் ஆண்டவர் இந்த பூமியில வந்த நாள் முதற்கொண்டு விசுவாசத்துல நடந்தார். ඒ ඇදහිල්ල තමයි සභාවට දුන්නේ උන්වහන්සේ. அந்த விசுவாசத்தை சபைக்கு கடவுள் கற்றுக் උන්වහන්සේ සභාවට දුන්නේ අක්කර 10ක්. அதாவது சபைக்கு ஒரு 10 ஏக்கரை கொடுக்கல. උන්වහන්සේ දුන්නේ නෑ සභාවට පවුන් 100ක්. அதாவது ஒரு 100 பவுன கடவுள் சபைக்கு கொடுக்கல. රන් රිදි මුතු මැණික් පොළව මාගේ. அதாவது தங்கமா வைரமா மாணிக்கங்களா எல்லாம் என்னுடையது. මම දුන්නේ ඇදහිල්ල විතරයි සභාවට. ஆனா நான் கொடுத்தது விசுவாசத்தை மட்டும் தான் சபைக்கு. ඒ ඇදහිල්ල තමයි ඔබේ ජීවිතවල වල මහත් උදේ කරන්නේ. அந்த விசுவாசம் தான் உங்களுடைய வாழ்க்கையில பெரிய காரியங்களை செய்யும். ඊසාගේ ජීවිතේට ලොකු ප්‍රශ්නයකදී තමයි දෙවියන් වහන්සේ කියන්නේ. ஈசாக்குடைய வாழ்க்கையில பெரிய ஒரு பிரச்சனையை முகங்கொடுத்து கொண்டு இருக்கிறவங்கள தான் இதை செய்றார் கடவுள். එනි මිසරයට නොගොස් வந்து தன்னை தரிசனமாகி මේ සාගතේ මේ විදේශීව හිටපන්. இந்த தேசத்திலே நீ பரதேசியாய் இரு. මම නුඹ සමග සිට ඔබට ආශිර්වාද நான் කරන්නේ. உன்னோடு கூட இருந்து நான் உன்னை ஆசீர்வதிப்பேன். නුඹ සමග සිට නුඹට ආශිර්වාද කරන්නේ මේ මක් නිසාද මම නුඹටද නුඹේ වංශයටද මේ සියලු දේශයන් දෙන්නෙමි. உனக்கும் உன் வம்சத்துக்கும் இந்த முழு தேசத்தையும் நான் தருவேன் என்றார். මම ඔයාටද ඔයාගේ වංශයටද මේ ඔක්කොම දෙන්නම්. நான் உனக்கும் உன்னுடைய வம்சத்துக்கும் இந்த தேசத்தை தருவேன். ඊළඟට දෙවියන් වහන්සේ කියනවා அடுத்ததாக கர்த்தர் சொல்லுகிறார், මම නුඹේ පිය වූ ආබ්‍රාම්ට දිවුරුව දීමක් ඉෂ්ට කරන්නෙමි. அதாவது உன் பிதாவுக்கு ஆணையிட்ட அந்த ஆணையை நான் நிறைவேற்றுவேன். ඊළඟට ආබ්‍රාම් මාගේ හඬට කීකරු වුණා. ஆபிரகாம் என் சொல்லுக்கு கீழ்ப்படிந்தான். ඇදහිල්ල කියන්නේ උන්වහන්සේගේ හඬට කීකරු වීම. அதாவது விசுவாசம் என்பது அவருடைய சத்தத்துக்கு கீழ்ப்படிதல். මිසරයට යන්න එපා. போகாத எகிப்துக்கு. දැන් මූදට ගිහලා අර මාළුව වල්ලන්න. அந்த கடலுக்கு போய் மீனை பிடி. හඬට කීකරු වෙනවා. அதாவது சத்தத்துக்கு ඒක තුල கீழ்ப்படிதல். තමයි ඇදහිල්ල ක්‍රියාත්මක වෙන්නේ. அதுதான் அப்பொழுதுதான் விசுவாசம் செயல்படும். ඔබගේ පිය වූ ආබ්‍රාම් මාගේ හඬට කීකරු වුණා. உன்னுடைய தகப்பனாகிய ஆபிரகாம் என்னுடைய சத்தத்துக்கு செவி கொடுத்தான். දෙවියන් වහන්සේ ඔබේ ජීවිතය ඇදහිල්ල ගොඩනගන්න කීයක් දේශනාවන් කීයක් අවවාද කීයක් ඉගැන්වීම් කීයක් ක්‍රමවේදයෙන් කතා කරලා තියෙනවද? அதாவது நீங்கள் கர்த்தருக்கு கீழ்ப்படியத்தக்கதாக அவர் எத்தனை பிரசங்கங்களில் எத்தனை செய்திகளில் எத்தனை சந்தர்ப்பங்களில் உங்களோடு මේ பேசியிருப்பார். ඇදහිල්ල දවසින් දවස වර්ධනය වෙලාද? இந்த விசுவாசம் நாளுக்கு நாள் வளர்ந்து இருக்கிறதா? මේක එහෙම එන්න එන්න කඩා වැටෙනවානේ. ஆனா இது நாளுக்கு நாள் குறைவடைந்து ආරම්භයේ තිබුණ ඇදහිල්ල දැන් තියෙනවද? ஆரம்பத்தில் இருந்த விசுவாசம் இப்பொழுது உங்களுக்கு ආරම්භයේ තිබුණ ඇදහිල්ල වන්තයට තිබුණ ඇදහිල්ල දැන් තියෙනවද? ஆரம்பத்தில் விசுவாசிகளுக்கு இருந்த விசுவாசம் இப்பொழுது உங்களுக்கு இருக்குதா? බොහෝ අයගේ ජීවිතේ ඇදහිල්ල නැහැ. ආරම්භයේ තිබුණ ඇදහිල්ලවත් නැහැ. அதாவது ஆரம்பத்தில் இருந்த விசுவாசம் இன்னைக்கு அநேகருடைய வாழ்க்கையில இல்ல. යෝහන් බෞතිස්ත யோவானுடைய வாழ்க்கை ආරම්භයේ කොහොම ඇදහිල්ලද? ஆரம்பத்தில் எப்படிப்பட்ட விசுவாசத்துல இருந்தா? කිසිම දෙයකට බය වුණේ නැහැ. எதுக்குமே කිසිම දෙයකට වැනෙන්නේ නැහැ, වැටෙන්නේ නැහැ. எதுக்குமே ඇදහිල්ලෙන් ගමන් කරගෙන ආවා. விசுவாசத்திலே ඉරගෙදරට ගියා. சிறைக்கே போனா. කුණාටුවට ගියා. அந்த புயலுக்கே போனா. ඒ කුණාටුවේදී පොඩ්ඩක් ඇදහිල්ල නැති වෙලා ගියා. அதாவது அந்த புயலின் மத்தியில ආරම්භයේදී හොඳයි. ஆரம்பத்துல நல்லோம். අවසානයේදී බලද්දී ඇදහිල්ලෙන් වැටිලා. கடைசியில விசுவாசம் අහනවා ඒ ඇවිල්ලා ඉන්නේ දෙවියන් වහන්සේද බං? අපේ ගැලුම්කාරයද ඇවිල්ලා ඉන්නේ? පොඩ්ඩක් බලපල්ලා මට සැකයි. யோவான் கேக்குறான், வந்திருக்கிறது தேவன் தானா? ප්‍රශ්නෙට ආවම දෙවියන් වහන්සේත් බොරු කියන අය ඉන්නවා. அதாவது பிரச்சனைக்குள்ளாக சிக்கினது பிற்பாடு கடவுளும் பொய்ன்னு சொல்றவங்க இருக்கிறாங்க. යොහන් බෞතිස්ත කිව්වා ආරම්භයේදී ඇවිල්ලා කිව්වා ඔබ වහන්සේගේ පාදවල තියෙන පහවන් අල්ලන්නවත් අම්මේ මම සුදුසු නෑ. එහෙම විශ්වාස කරපු ඇදහිල්ල හිටපු අනුසේ. அதாவது யோவான் ஆரம்பத்துல சொன்னார், உம்முடைய பாதரட்சியின் வாரையாகிலும் கலட்டுவதற்கு நான் தகுதி ඔව් இல்லாதவன். ඉරගෙදරට ගියාම කල්පනා කරනවා හරියන්නේ නෑ. சிறைச்சாலைக்கு போனதுக்கு பிற்பாடு இவர்தான் கடவுளோ? මෙයාද නැද්ද දන්නේ නෑ බං. எனக்கு சந்தேகமா இருக்கு இவரா? ඕ ඇදහිල්ල
எங்க விசுவாசம் ආරම්භයේ තිබුණ ඇදහිල්ල අද වෙනකොට වැඩි වෙලා තියෙන්න ඕනේ. ஆரம்பத்துல இருந்த விசுவாசம் இப்பொழுது அதிகரித்திருக்கணும். ඒක එන්න එන්න අඩු වීගෙන යනවනේ කිතුනාගේ ජීවිතේ. அது வர வர குறைபடுகிறதா கிறிஸ்தவனுடைய வாழ்க்கையில? එන්න එන්න වැඩි වෙන්න ඕනේ මිසක් අඩු වෙන්න බෑ. வர வர கூடணுமே ஒழிய குறைய கூடாது. මනු කිතුනාගේ ජීවිතේ එන්න එන්න අනිත් පැත්තේ වැඩි වෙනවා. அதாவது கிறிஸ்தவனுடைய வாழ்க்கைகள் மத்த பக்கத்துல அதிகரிக்கிறது வர வர. දියුණු වෙනවා භෞතිකව. அதாவது சரீர ரீதியாக வளர்ச்சி හැම அடைகிறார்கள். පැත්තෙම දියුණුයි. பொருளாதார ரீதியாக ආත්මිකව යන්නෙම පල්ලයට. ஆனா ஆவிக்குரிய ரீதியில் பள்ளத்தை நோக்கி. ඇදහිල්ල කෝ? எங்கே விசுவாசம்? සාගතය වෙනස් කරන ඇදහිල්ල කෝ? அதாவது பஞ்சத்தை மாற்றுகிற දෙවියන් விசுவாசம் වහන්සේ எங்கே? ඔබගේ ජීවිතේ බලාපොරොත්තු වෙන එවැනි ඇදහිල්ල. அதாவது தேவன் உங்களிடத்தில் எதிர்பார்ப்பது அப்படிப்பட்ட ஒரு விசுவாசம். ආරම්භයේ තිබුණ ඇදහිල්ලවත් දැන් නැත්තම්. ஆரம்பத்தில் இருந்த விசுவாசமாவது இப்பொழுது இல்லை. ඒ ආරම්භයේ තිබුණට වඩා දැන් තියෙන්න ඕනේ. ஆரம்பத்தில் இருந்ததை காட்டிலும் அதிகமாக இருக்கணும் இப்ப. දැන් මේ වෙනකොට අඩු වෙලා. இப்ப அது குறைந்து. ආරම්භයේදී කිව්වා මම ණය වෙන්නෙත් නැහැ කාටවත් බය වෙන්නෙත් නැහැ මම එහෙම යන්නේ නැහැ මෙහෙම යන්නේ නැහැ කියලා. ஆரம்பத்துல சொன்னோம் நாங்க யார்கிட்டயும் கடன் வாங்க மாட்டோம், நாங்க யாருக்கும் பயப்படவே மாட்டோம், நாங்க இப்படி தான் ජාල දුරක් ඇවිල්ලා ஆனா கொஞ்சம் தூரம் வந்ததுக்கு பின்பதாக ප්‍රශ්නෙට අවුනාම பிரச்சனைக்கு மாட்டினதுக்கு பின்பதாக නෑ ඉතින් ඉතින් ණයක් වුණාට කමක් නෑ බං. ஒரு கடன் ஒன்று வாங்கினதுக்கு பிரச்சனை இல்ல. ඕ පොඩිය පොලියට පොඩ්ඩක් ගමු ඉතින් කමක් නෑ. வட்டிக்கு ஏதாவது கொஞ்சம் வாங்கினா பரவாயில்ல. මෙන්න ඇදහිල්ලේ වැටිලා. அதாவது விசுவாசத்துல விழு. ඒ සාගතය වෙනස් කරන දෙවියන් වහන්සේ ඔයත් එක්ක ඉඳලා ඔයාලට ආශිර්වාද කරන්නම් කියලා කියනවා. அதாவது பஞ்சத்தை மாற்றக்கூடிய தேவன் உங்களோடு கூட இருந்து உங்களை ஆசீர்வதிப்பேன்னு சொல்றாரு. ඔබ ඒ වෙලාවේ විකල්ප මාර්ගයකට යනවද? ஆனா நீங்க ஷார்ட்கட்டை தேடுறீங்க. ණය පොලි හොයාගෙන යනවද? அதாவது கடனுக்கு බැංකු ලෝන් හොයාගෙන යනවද? பேங்க்ல කෙටි මාර්ගවල යනවද? ஷார்ட்கட்ல போறீங்களா? කෝ කිතුනාගේ ජීවිතේ? எங்க கிறிஸ்தவனுடைய வாழ்க்கையில? අද කෝ කිතුනාගේ ජීවිතවල? எங்க கிறிஸ்தவர்களுடைய வாழ்க்கை? ආරම්භයේ තිබුණ ඇදහිල්ලවත් නැති වෙලා. ஆரம்பத்தில் இருந்த விசுவாசம் අඩුම ගානේ ආරම්භයේ ඇදහිල්ල හරි තිබුණා නම් හොඳයි. அதாவது ஆரம்பத்தில் இருந்த விசுவாசம் கூட இருந்தாலும் பரவாயில்ல. ඒකත් අද නැති වෙලා. அது கூட இன்னைக்கு இல்லாம මේකටද උන්වහන්සේ එලිතරව් වුණේ ඔබට? இதுக்காக මේකටද ඔබට පෙනී දෙවියන් වහන්සේ කතා කරේ? මේකටද ඔබට දෙවියන් වහන්සේ විවිධාකාරයෙන් කතා කරේ? இப்படியாகவா கர்த்தர் உங்களோடு ස්වාමීන් பேசினார்? වහන්සේ ඊසාක්ට කියනවා ஆண்டவர் නොවේ නුඹගේ පියව ආබ්‍රාහ්මගේ හඬට කීකරුණා. ஆபிரகாம் என்னுடைய சத்தத்துக்கு செவி கொடுத்தான். ඔබත් ඒකට කීකරු වෙලා ඉන්නවනම් நீயும் கீழ்ப்படிந்திரு. මම මේ පොළොව ඔබ උසස් කරන්න. நான் இந்த பூமியிலே உன்னை මගේ හඬට කවුද කීකරු වෙන්නේ? என்னுடைய சத்தத்துக்கு யார் ඒ கீழ்ப்படிந்து ඕනම මනුස්සයෙකුගේ ජීවිතේ මම ඔසවන්නම්. அப்படிப்பட்ட எவனுடைய வாழ்க்கையை நான் உயர்த்துவேன். ඒ උන්වහන්සේ හඬට කීකරු වෙනවා කියන්නේ කුණාටුවක් තුල ඉන්නකොට කුණාටුව උන්වහන්සේ නිහඬ කරයි. அதாவது புயலின் மத்தியில் இருக்கும் பொழுது இந்த புயலை கர்த்தர் அடக்குவார் என்ற මම වෙන விசுவாசம். මාර්ගවලට යන්නේ නැහැ. நான் வேற வழிகளை தெரிந்து கொள்ள අන්න மாட்டேன். ඒව සිට ගන්න එක තමයි ඇදහිල්ල කියන්නේ. அப்படி நிற்பதுதான் விசுவாசம் என்பது. ආබ්‍රාහ්ම මාගේ හඬට කීකරුණා කියලා කියනවා. ஆபிரகாம் உன்னுடைய சத்தத்துக்கு செவி கொடுத்தார் என்று சொல்லுகிறார். ඊසාක්ව උප්පත්ති 22 වෙනි පරිච්ඡේදයේ පූජා කරන්න යන ඒ අන්තිම තප්පරේ පවා ආබ්‍රාම් කියනකොට ස්වාමීන් වහන්සේ ඇයි කියලා අහනවා. ஆண்டவர் 22ஆம் அதிகாரத்திலே ஆதியாமத்திலே ஈசாக்கை காணிக்கையாக செலுத்தப்படும் போது இந்த கடைசி நிமிஷத்தில் கூட ஆபிரகாம் என்று கூப்பிடும் பொழுது அவன் அந்த சத்தத்துக்கு செவி ඒතරම් கொடுத்தான். සංවේදී අවස්ථාවක් වුණා. அப்படிப்பட்டதான மிகவும் மிகவும் இக்கட்டான நிலைமையிலும் දෙවියන් වහන්සේත් එක්ක තියෙන හඬට කීකරු වීම කොයි වගේද? ஆண்டவருடைய சத்தத்துக்கு கீழ்ப்படிதல் ඔබේ என்பது ප්‍රශ්නේ எப்படிப்பட்டது? කොච්චර විශාල වුණත් உங்களுடைய பிரச்சனை எவ்வளவு ඒකේ තුල දෙවියන් වහන්සේ කතා කරනවා. ஆண்டவர் கதைக்கிறார். ඒක ඔබට ඇහෙනවද? அது உங்களுக்கு கேட்குதா? අනිවාර්යයෙන්ම හැම මිනිසෙකුටම කතා කරනවා. எல்லாருக்கும் ඔබට විතරක් නොවේ. உங்களோடு கூட මේ மட்டுமல்ல. ලෝකේ ඉන්න මිනිසෙක් ජීවිතේ නැති කරගන්න යනවා කියමුකෝ. இந்த பூமியில் இருக்கிறதான ஒரு மனுஷன் தன் உயிரை மாய்த்துக் கொள்ள போகிறான் என்று උන්වහන්සේ ඌටත් කතා කරනවා. அவனோடும் கூட கடவுள் பேசுவார். අහන්නේ නැත්නම් එතන යාට දන්නේ නැහැ. கேக்காட்டி அதுக்கு பின் උන්වහන්සේ ලෝකයට මේම ප්‍රේම කරනවා නම් இந்த உலகத்தில் இருக்கிறவனுக்கே கர்த்தர் அன்பு செலுத்துவார் ඔබට என்றார். දෙවියන් වහන්සේ ප්‍රේම කරන්නේ නැද්ද? உங்களோடு கூட அன்பு ඇයි ඒ හඬට செலுத்துவாரா? ගෞරව කරන්නේ නැත්තේ? ஏன் அந்த சத்தத்தை மதிக்க மாட்டேன் என்கிறீர்கள்? ඊසාක්ට ස්වාමීන් වහන්සේ කිව්වේ පියව ආබ්‍රාහ්මගේ හඬට කීකරුණා. உன்னுடைய தகப்பனாகிய ஆபிரகாம் මාගේ න්‍යායයන් ඔව් පැවැත්වුවා මේ පොළොව තුල. என்னுடைய நியமங்களை அவன் கைக்கொண்டான் இந்த பூமியிலே. මගේ ව්‍යවස්ථාව පැවැත්වුවා. என்னுடைய வச்சன வார்த்தையை அவன் கடைபிடித்தான். ලිඛිතව බයිබලයක් නැති වුණාට வார்த்தை எழுதப்பட்டில்லாவிட்டால் හදවතත් එක්ක ස්වාමීන් වහන්සේත් එක්ක සම්බන්ධ වෙලා ආබ්‍රාහ්මට ස්වාමීන් වහන්සේ ව්‍යවස්ථාව දීලා. அதாவது இருதயத்தோடு தொடர்பு படுத்தி கர்த்தர் அவனுக்கு நியாய பிரமாணத்தை கொடுத்திருந்தார். එහෙම දීලත් ඔව් දෙවියන්සේ සම්බන්ධ වෙලා ඉඳලා තියෙනවා. அப்படி கொடுத்திருந்தும் கர்த்தரோடு அவன் தொடர்பிலே இருந்தான். ඔබේ අතේ හැම වෙලේම දැන් බයිබලයක් තියෙනවා. ஆனால் உங்களுடைய கையில இன்றைக்கு எந்த நாள் பைபிள் ඒ දෙවියන් වහන්සේගේ වචනයට ඔබ කොහොමද අවනත වෙන්නේ? இந்த தேவனுடைய வார்த்தைக்கு எப்படியாக அவதானத்தை செலுத்துகிறீர்கள்? ඊසාක් ඒකට කීකරුණා. ஈசாக்கு கீழ்ப்படிந்தான். ස්වාමීන් වහන්සේ ආබ්‍රාහ්මට කිව්වා වගේම ආබ්‍රාහ්මට කිව්වා වගේම ඊසාක්ට ස්වාමීන් වහන්සේ කියනවා.
ஆபிரகாம் නුඹ කරනකොටගෙන මේ පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙනවා කියලා. ஆபிரகாமுக்கு சொன்னது போல கர்த்தர் ஈசாக்குக்கும் சொல்றார், உன்னை குறித்து உன் மூலமாக இந்த பூமியில இருக்கிற சகல ஜனங்களையும் ඒක ஆசீர்வதிப்பேன். ක්‍රිස්තුස් වහන්සේගේ පූජාව මලවුන්ගේ නැගීටීම හරහා ඒක තියෙනවා ඇත්ත සිදුවීම ඒක තමයි. அதாவது ஆண்டவருடைய சிலுவை மரணம் உயிர்த்தெழுதல் கூடாக அந்த காரியம் இருக்கிறது. සියලු පවුල් වලට ආශිර්වාද වෙන එක. எல்லா குடும்பங்களையும் ஆசீர்வதிப்பது. ඒතර ආබ්‍රාම්ට කිව්වා නුඹ කරනකොටගෙන මේ පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙනවා කියලා කියද්දි ආබ්‍රාම්ගේ ඇදහිල්ල ඊසාක්ට අනිවාර්යයෙන්ම අවශ්‍යයි. அதாவது உன் குடும்பத்தோடு கூட இருந்து நான் பூமியில இருக்கிற சகல குடும்பங்களையும் ஆசீர்வதிப்பேன்னு சொல்றது விசுவாசம் என்பது தேவை ஈசாக்குக்கு. ඒක අවසානයේදී සිදුවෙන්න තියෙන පූජාව වුණාට அது கடைசியில நடக்க போகிறதான காணிக்கையாக ආබ්‍රාම්ගෙන් ඇදහිල්ල බලාපොරොත්තු වෙනවා ඊසාක්ට යන්න ඕනේ. ஆபிரகாமுகிட்டத்தில் இருக்கிற விசுவாசம் ஈசாக்கு ඊසාක්ගේ ඇදහිල්ල யாக்கோබ්ට යන්න ඕනේ. ஈசாக்குடைய விசுவாசம் யாக்கோபுக்கு யாக்கோබ්ගේ ඇදහිල්ල ගෝත්‍ර 12ට යන්න ඕනේ. யாக்கோபுடைய விசுவாசம் அந்த 12 கோத்திரத்தாருக்கு මේ போகணும். ක්‍රිස්තියානි සමස්ත සභාවටම මේ ඇදහිල්ල ගලාගෙන යන්න ඕනේ. கிறிஸ்தவ சமுதாயத்துக்கும் அது கடந்து செல்ல ඒක வேண்டும். කොයි කාලෙත් වෙන්න ඕනේ. இது எந்த නුඹ காலத்திலும் කරනකොටගෙන පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙන්න ඕනේ. உன் நிமித்தம் இந்த பூமியில இருக்கிற சகல குடும்பங்களும் ஆசீர்வதிக்கப்பட ඔබ வேண்டும். කරනකොටගෙන පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙන්නේ ඩොලර් එකක් දීපු පළියට නෙමෙයි. உங்கள் நிமித்தமாக இந்த பூமியில இருக்கிற சகல குடும்பம் ஆசீர்வதிப்பட ஒரு டாலர் உங்களுடைய දැනුම බුද්ධිය ඥානය දුන්නා නෙමෙයි. அதாவது புத்தி ஞானம் அறிவிட்டு ඔබේ ජීවිතයේ ඇදහිල්ල කියන එක මනුෂ්‍යයට බලපාන්න ඕනේ. அதாவது உங்களுடைய வாழ்க்கையில் இருக்கிற விசுவாசம் மற்றவர்களுடைய வாழ்க்கையில ඒ ඇදහිල්ල තමයි මිනිස්සු හැරෙන්නේ. அந்த விசுவாசம் இருக்கும் பொழுதுதான் ඔබ ஜனங்கள் යන ඒ සද්දන්තර ආයුධය අරගෙන ඇදහිල්ල ගමනක් යනකොට තමයි මිනිස්සුන්ගේ ජීවිත වෙනස් அது වෙන්නේ. மிகவும் பலமான ஒரு ஆதாயமாகி விசுவாசத்தை எடுத்து උන්වහන්සේ ගෝලයන්ට දුන්නේ ඒ සද්දන්තර ආයුධය තමයි ඇදහිල්ල. அதாவது ஜனங்களுக்கு சீஷர்களுக்கு கொடுத்த பலமான ஆயுதம் தான் ඒ விசுவாசம். ආයුධය අරගෙන විවිධ රටවල වලට යනකොට මිනිස්සු ඕගාල ගැලවීමට එන්න පටන් ගත්තා. அதாவது அந்த விசுவாசம் என்கிற ஆயுதத்தோடு இவர்கள் போகும் பொழுது ஜனங்கள் அநேகர் වෙන விடுதலை දෙයක් දුන්නේ නැහැ උන්වහන්සේ ගෝලයන්ට. ஆண்டவர் வேற எந்தையும் சீஷர்களுக்கு கொடுக்கல. එහෙනම් ඔබ කරනකොටගෙන පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙන කාරණාව මේ ආකාරයෙන්ම සිද්ධ වෙන්න තියෙනවා. அதாவது இப்படியும் உங்களை கொண்டு இந்த பூமியில இருக்கிற சகல ඔබේ ජීවිතේ තියෙන ඇදහිල්ල මෙයාට ආශිර්වාදයක් වෙන්න ඕනේ. உங்களுடைய வாழ்க்கையில இருக்கிற விசுவாசம் எனக்கு ஆசீர்வாதமா ඔබේ ඇදහිල්ල ඔබේ ස්වාමි පුරුෂයාට බලපාන්න ඕනේ. உங்களுடைய விசுவாசம் உங்களுடைய கணவனுக்கு, ඔබේ ඇදහිල්ල ඔබේ භාර්යාවට බලපාන්න உங்களுடைய ඕනේ. விசுவாசம் உங்களுடைய மனைவிக்கு, ඔබේ ඇදහිල්ල ඔබේ දරුවට බලපාන්න உங்களுடைய ඕනේ. விசுவாசம் உங்களுடைய ඔබේ பிள்ளைகளுக்கு, ඇදහිල්ල ඔබේ අසල්වැසියට බලපාන්න உங்களுடைய ඕනේ. விசுவாசம் உங்களுடைய ඔබේ அயலாருக்கு, ඇදහිල්ල ගමන සමස්ත සභාවට බලපාන්න ඕනේ. முழு சபைக்குமே தாக்கத்தை செலுத்த வேண்டும். කවුද සාගතය තුල ඉට ගන්න ඇදහිල්ල තියෙන அதாவது මනුෂ්‍යයා? பஞ்சத்துக்கு மத்தியிலே யார் விசுவாசத்திலே நிற்கிறாரோ ඊසාක්ට ස්වාමීන් වහන්සේ කිව්වා මේ සාගතයට වෙලා හිටපන්. இந்த பஞ்சத்துக்குள்ளாக நில், මම ඔබට ආශිර්වාද කරලා நான் உன்னை ஆசீர்வதித்து ඔබ කරනකොට මේ පොළවේ පවුල් පාව මම ආශිර්වාද කරන්න. உன் நிமித்தமாக இந்த பூமியில இருக்கிற மனுஷர்களை கூட நான் ඒකේ පොරොන්දුවක් තිබුණාට அதிலே ஒரு பொருத்தனை ඒ இருந்து වෙලාවේ වෙන ආශිර්වාදය මොනවද? அந்த ஈசாக்கு. நேரத்துல நடக்கிறதான ஆசீர்வாதம் අබිමෙලෙක්ලාට ආශිර්වාදයක් වෙලා ඉන්නවා. அது அவன் அபிமெலேக்கு ஆசீர்வாதமான ඔව් සාගතේ වෙලා මේ වෙලාවේ ක්‍රියා කරනකොට அவன் விசுவாசம் අබිමෙලෙක්ලා දැක්කා ඊසාක්ගේ දෙවියන් වහන්සේ කවුද කියන එක. ஈசாக்கின் தேவன் யார் என்பது ඔබ அபிமெலேக்கு ඇදහිල්ලෙන් ගමන් කරනකොට நீங்க ඔබ ඇදහිල්ලෙන් කතා කරනකොට ඔබ ඇදහිල්ලෙන් යාඥා කරනකොට ඔබ ඇදහිල්ලෙන් සුභාරංචි ප්‍රකාශ කරනකොට ඔබ ඇදහිල්ලෙන් හස්තකර්මාන්තය කරනකොට ඔබ ඇදහිල්ලෙන් ඔබේ ව්‍යාපාරය කරනකොට வியாபாரத்தை செய்யும் பொழுது අනිත් මිනිස්සු ඇරෙන්න යනවා. மற்றவர்கள் மாறுவார்கள். ඇවිල්ලා අබිමෙලෙක්ලා ඔබ ළඟට ඇවිල්ලා හයි. அபிமெலேக்குகள் உங்களிடத்திலே வந்து கேட்பார்கள், මල්ලි ඔයගොල්ලන්ගේ දෙවියන් වහන්සේ නම් මාරයි මල්ලි. உங்களுடைய தேவன்னா மாற தேவனப்பா. මේ ඔයාලා ඉන්නේ ශ්‍රී ලංකාවේ ඉඳගෙන කොහමද මල්ලි මේම කාලා බීලා තුන් වේල ඉන්නේ? இந்த இலங்கையில இருந்துகிட்டு எப்படியப்பா 3 வேளை நல்லா சாப்பிட்டு මල්ලි අරුගේ කඩෙත් ඇවිල්ලා මුගේ කඩෙත් ඇවිල්ලා ඔයා කොහමද මේ කරගෙන යන්නේ? ஐயோ அவன்ட வாய் மூடி இவன்ட கடை மூடியா எல்லாம் மூடி நீங்க எப்படி இதை වටේන செஞ்சுட்டு போறீங்க? අබිමෙලෙක්ලා ඔයගොල්ලන්ට ඇවිල්ලා කතා කරයි. அதாவது சுற்றி இருக்கிற அபிமெலேக்குகள் வந்து ඒගොල්ලන් கேட்பார்கள். දකින්නේ ඔබ තුල ජීවත් වෙන දෙවියන් වහන්සේවයි. அவர்கள் காண்பது உங்களுக்குள்ளாக வாழும் வசிக்கும் தேவனை. ඒ පණිවිඩය තමයි නුඹ කරනකොටගෙන පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙන්න තියෙනවා වර්තමානයේ. அதாவது அந்த செய்திதான் இன்றைக்கு உன்னிமித்தமாக பூமியில் இருக்கிற சகல குடும்பங்களும் ඊසාක් ஆசீர்வதிக்கப்பட ඒක வேண்டும். අවබෝධ කරගත්තා. ஈசாக் அதை தெரிந்து கொண்டான், விளங்கிக் ඒක கொண்டான். අවබෝධ කරගත්තේ නැත්නම් அவன் அதை விளங்கிக் ඔහුගේ கொள்ளவில்லை ජීවිතේත් என்றால் විනාශ වෙනවා. அவனுடைய வாழ்க்கையும் அழிந்து போய்விடும். ඔබගේ මගේ ජීවිත දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්න මොනවද? உங்களிடத்திலும் என்னிடத்திலும் என்ன ஆண்டவர் எதை එහෙනම් எதிர்பார்க்கிறார்? ඇදහිල්ලේ ගමන් කරන්න උන්වහන්සේගේ අඬට කීකරුවෙමු. விசுவாசத்துல நடப்போம். උන්වහන්සේගේ ஆண்டவருடைய න්‍යායන් சட்டத்துக்கு අනපනත් ව්‍යවස්ථාව පවත්තමු. ஆண்டவருடைய நியாயங்களையும் சட்டங்களையும் கைக்கொள்வோம். ඔබ කරනකොටගෙන පොළවේ මම අනිත් පවුල් වලට ආශිර්වාද කරන්න. நிமித்தமாக இந்த பூமியில இருக்கிற சகலரையும் ඒක ஆசீர்வதிப்போம். තමයි දෙවියන් වහන්සේගේ බලාපොරොත්තුව. அதுதான் தேவனுடைய எதிர்பார்ப்பு. හැම කෙනෙක්ගේ ජීවිතේම තව කෙනෙකුට සෙවණක් වෙන්න ඕනේ. அதாவது எல்லாருடைய வாழ்க்கையும் හැම இன்னொருத்தருக்கு කෙනෙක්ගේම ජීවිතේ මෙයාට ආදර්ශයක් වෙන්න ඕනේ. இன்னும் எல்லாருடைய வாழ்க்கையும் ஒருத்தருக்கு හැම කෙනෙක්ගේම உதாரணமாக ජීවිතේ මෙයාට පණිවිඩයක් වෙන්න ඕනේ. எல்லாருடைய வாழ்க்கையும் ஒருவருக்கு ඒක செய்தியாக மாறும். පණිවිඩයක් වෙන්නේ ඔබේ ඇදහිල්ලේ ගමන තුල තමයි. அது செய்தியாக மாறும் உங்களுடைய விசுவாச බුද්ධිය දැනුම ඥානය තිබ්බට පණිවිඩයක් වෙන්නේ මොකද ලෝකේ ඕන තරම් බුද්ධිමතු ඉන්නවා. புத்தி அறிவு ஞானம் இருப்பதற்குள்ளாக செய்தியாக மாற முடியாது. ඇදහිල්ලෙන් ගමන් කරමු.
விசுவாசத்திலே ඇදහිල්ලෙන් අපි වීරය කරමු. ಈ விசுவாசத்திலே ඇදහිල්ලෙන් අපි සේවය කරමු. விசுவாசத்திலே ஊழியம் දෙවියන් செய்வோம். වහන්සේ මාත්තු දේවල් කරයි. தேவன் பெரிய காரியங்களை செய்வார். සාගතයේ දෙවියන් වහන්සේට වැඩක් නැහැ. அதாவது பஞ்சம் என்பது கடவுளுக்கு தேவை. මනුෂ්‍යයාට සාගතය ලොකුනාට மனிதனுக்கு பஞ்சம் என்பது பெரிதாக දෙවියන් இருப்பதற்கு වහන්සේගේ මේ පොළව தேவனுடைய ඇමරිකාවත් උන්වහන්සේ එංගලන්තෙත් උන්වහන්සේගේ ශ්‍රී ලංකාවත් උන්වහන්සේගේ அமெரிக்காவும் இங்கிலாந்தும் இலங்கையுமே උන්වහන්සේ ඔබ ඔසවන්න හිතුවොත් ஆண்டவர் உங்களை உயர்த்த උන්වහන්සේ நினைத்தார். මේ පොළවේ කෙළවර හිටියත් ඔබ ඔසවන උන්වහන්සේ. நீங்க பூமியில கடைசியில போயிட்டு நின்றீங்கனாலும் உயர்த்துவார். ඇදහිල්ලෙන් අපි ගමන් කරමු. விசுவாசத்துல මේ ඇදහිල්ල නැතුව කිසිම කෙනෙකුට ප්‍රයෝජනයක් නැහැ ඔබ. அதாவது விசுவாசம் இல்லாம நீங்க யாருக்குமே பிரயோஜனம் இல்ல. දැනුම බුද්ධිය ඥානය පොවලා එකකින් කවදාවත් හරියන්නේ නැහැ. அதாவது புத்தி ஞானம் அறிவல்ல நிரம்பி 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 அதுல எந்த பிரயோஜனமும் இல்ல. ඇදහිල්ල විතරයි ගමන් කරන්න ඕනේ. அதாவது விசுவாசத்துல மட்டும் தான் முன்னோக்கி මොකද நகரணும். බුද්ධිය තමයි සමස්ත සභාව තුළ 90% ක්‍රියාත්මක වෙන්නේ. அதாவது புத்தியும் அறிவும் தான் இந்த பூமியில சபையில උන්වහන්සේගේ செயல்படுது. ආරම්භක සභාවේ පේත්‍රුස්ලා එකතු වෙනකොට ශුද්ධාත්ම බලයෙන් මිනිස්සු පිරුණා. அதாவது பேதுருவாக்கள் ஆரம்ப சபையில ஒன்று ආත්මයෙන් පිරුණා. ආත්මයේ ගින්නක් පිරුණා. ஆவியின் அக்கினியினால் நிரம்பினார்கள். අද සභාව තුළ කෝ இன்றைக்கு சபைகளிலே எங்கே බුද්ධිය මොනවද කියන්නේ? புத்தி என்ன சொல்லுகிறது? ස්ටේජ් එක ලස්සන කරපන්. ஸ்டேஜ் அலங்கரி, ෆුල් පිට් එක ලස්සන කරපන්. ஃபுல் பிட் அலங்கரி, සුපිරි මයික් ටිකක් ගෙනින්. அது நல்ல மைக் කොයර් එකක් අදපන්. கொயர் ஒன்று கொண்டு வந்து போடு, පිටිපස්සේ දුමක් දාපන්. பின்னுக்கு இருந்து ஒரு புகையை போடு, ඩිස්කෝ ලයිට් එකක් දාපන් මම යනකොට. டிஸ்கோ லைட் ஒன்று போடு. මේක නෙමෙයිද අද වර්තමාන සමස්ත සභාව තුළ 90ක් සිද්ධ වෙන්නේ? இன்னைக்கு 190% சபைகள் ඇදහිල්ල ක්‍රියාත්මක වෙනවද? விசுவாசம் செயல்படுதா? පේත්‍රුස්ලා යනකොට කිව්වා දෙපැත්තෙන් හිටගනින්. பேதுரு போற ඩිස්කෝ ලයිට් දාපන්. டிஸ்கோ லைட் போடு, ட்ரம் එක ගහපන්. ட்ரம் ஆடி මොකක් හරි දෙන්න කිව්වද මට සපෝට් එක? சப்போர்ட் ஒன்று கொடுன்னு சொல்லி අනේ අනනියා සප්පිරා එනවා අනේ පඩුරු අරගෙන. அதாவது அனனியா சப்பிரா வாராங்க காணிக்கை. මේ වාඩි වෙලා ඉන්න පේත්‍රුස් කියනවා මොකක්ද අනේ වා මේ කරන්නේ කතාව. ඇයි වංචා කරන්න ඉතුරු සුද්ධාත්මන් වහන්සේට? அதாவது பேதுரு பரிசுத்தாவியனர் ஏமாற்றுறீங்கப்பா. කොහොම පවර් එකක්ද? எப்படிப்பட்ட ஒரு ඇදහිල්ලෙන් ජීවත් වෙන මනුස්සයාට මොනවද අංගන්න පුළුවන්? அதாவது விசுவாசத்துல வாழ்ற மனுஷனுக்கு எதை மறைக்கலாம்? කාටද බොරු කරන්න පුළුවන්? யாருக்கு பொய் சொல்ல முடியும்? සමස්ත සභාව ඇදහිල්ලෙන් ජීවත් වුණා නම් முழு சபையுமே விசுவாசத்துல வாழ்ந்துச்சுன்னா සාරන් අයියා ගේට්ටුවෙන් එනකොට சாரான் கேட்டுக்குள்ளால வர்ற நேரம் මිස්ටර් සාරන් மிஸ்டர் சாரான் ඔය බඩේ බැඳගෙන තියෙන ඔය බොම්බේ அது வயித்துல கட்டி இருக்கிற அந்த ඕක பொம்மை පැත්තකට දාලා යේසුස් වහන්සේ පිළිගනි. அதை கிவிசிட்டு இயேசு ஏற்றுக்கொள். පිළිගනීද නැද්ද සාරන්? ஏற்றுக்கொள்வானா சாரான்? යකෝ අපි ප්ලෑන් කරලා අවුරුදු ගණන් සැලසුම් කරලා අපේ අක්කලා බයිලා ඔක්කොම සැලසුම් කරලා මේක මම අරන් එනවා මේක එක පාට කියනවානේ. හා வருஷக்கணக்கா பிளான் பண்ணி சகோதர குடும்பமா எல்லாம் சேர்ந்து தீர்ந்து සභාව ආත්මිකව පිරීලා තිබුණා නම් சபை සාරන්ගේ සෙට් එක ගැලවීමට ලබන්න තිබුණා. அதாவது හෝටලේට ගිහලා පිපුරුවත් නැත අපිට වැඩක් නැහැ. அதாவது குடும்பமே හැබැයි පල්ලියට ඇවිල්ලා පුපුරන්න හම්බෙන්නේ නැහැ. அதாவது ஆலயத்துக்குள்ளாக பொம்மையை வச்சு எடுத்து கிடைச்சிருக்காது. ඒකට හේතුව සාරාන් එන්නකොටම දාලා තියෙන සාරාන් එන්නේ කොහෙන්ද ඔක්කොම දාලා තියෙන හොරාව අල්ලන්න. අල්ලපන්කෝ කියලා දෙවියන්ව සීඩ හරියා. அதாவது இப்ப கல்லனுங்க வர்றானுங்களே இல்லன்னு சேர்ச்சில கேமரா போட்டுருக்கு. ஆனா கடவுள் விட்டார். කල්පනා කරලා බලන්න ඇදහිල්ලකෝ කියලා. அதாவது விசுவாசம் எங்கன்னு பாருங்க. මුල් සභාවේ එහෙමයි පේත්‍රුස් දාර එනකොට අනනියා සප්පිරා එනකොට නිකන් ආයේ මොකක් හරි දාගෙන හිටියද? அதாவது பேதுரு அனனியா சப்ரா வர்ற இடத்துல எதையாவது போட்டு வச்சிருந்தானா? ඇදහිල්ලෙන් ජීවත් වෙන මනුස්සයට සෑම රාසක් දෙවියන් වහන්සේ ලිදරව් කරනවා. அதாவது விசுவாசத்துல வாழ்ற மனிதனுக்கு ආත්මයෙන් පිරීලා හිටියනම් සභාව வெளிப்படுத்துவார். ආත්මයෙන් පිරීලා හිටියනම් සභාව சபை ஆவியிலே நிறைந்திருந்தார். සාරාන් අයියා ඇවිල්ලා சாரான் வந்து ගේට්ටුවට ඇවිල්ලා පාස්ටර් කියන්නත් ඕනේ නැහැ. பாஸ்டர்னு கேட்ல திறந்துக்கிட்டு வரையும் தேவல. ඇවිල්ලා සාරාන් අයියා ඇතුලේ වාඩි වෙලා சாரான் உள்ளுக்கு வந்து உட்கார்ந்து මේක ඔබනවා රිමෝට් එක පත්තු වෙන්නේ නැහැ. அதாவது அமத்ரா வெடிக்குது இல்ல. என்னடோ இது කියලා බලන්න. முகத்தமே கீழ பள்ளணும். තේරුණාද ඔබට? දෙවියන් වහන්සේ තරම් පුදුමයට පත් කරන්න තිබුණා. அதாவது தேவனுக்கு இப்படிப்பட்டதான ஆச்சரியமான காரியங்களை செய்திருக்கலாம். It is personal Mr. සාරන් come. அதாவது பர்சனலா சாரானை கூப்பிட்டு මල්ලි. personal තමයි දෙවියන් සමහර අවවාද කරන්නේ. அதாவது சில நேரத்துல கடவுள் வந்து தனிப்பட்ட ரீதியில தான் பேசுவார். මල්ලි ඔය බෝම්බේ අරන් ඵලයන් බා. அது பூமி எடுத்துக்கிட்டு போடா. ඕක පත්තු වෙන්නේ නැහැ බං මේක. வெடிக்காதுடா ඔබ இங்க. අද නෙමෙයි කොච්චර කරත් ඕක පත්තු වෙන්නේ நீ නැහැ. என்னைக்கு இல்ல என்னைக்கு வச்சாலும் இது வெடிக்காது. කිව්වනම් දෙවියන් වහන්සේ ඔය පිළිගන්නවා. அவன் தேவனை அறிஞ்சு கொள்வான். එමිනියා ගැලවීම ලබනවා ස්වර්ගයට යනවා. அவன் ரட்சிக்கப்பட்டு பரலோகத்துக்கு போவான். ආත්මයෙන් සභාව සම්නන්දි වුණොත් එන්න ඔන්නවා තමයි වෙන්නේ. அதாவது ஆவியில சபை நிறைஞ்சிச்சுன்னா බොරුව වංචාව ප්‍රෝඩාව ඇතුල් වෙන්න හම්බෙන්නේ ඇතුල් වුණත් ඔව් ගැලවීම ලබනවා. அதாவது பொய்யோ களவோ வஞ்சனைகளோ உள்ளுக்கு வர முடியாது. வந்தா அவன் மாட்டிக்கொள்வான். ඕද සභාව තුල ඇදහිල්ල. அந்த விசுவாசம் எங்க சபை? ආරම්භක ඇදහිල්ල තියනවාද දේව සේවකයාට? ஆரம்பத்துல இருந்து விசுவாச சபைக்குள்ளாக இன்னைக்கு ஆசாரியர்களுக்குள்ளாக இருக்கிறதா? පාස්ටර්ගේ නම මොකද්ද? பாஸ்டர்ட பேர் என்ன? අද මොකද්ද? පාස්ටර්ගේ නම මොකද්ද? பாஸ்டர்ட பேர் என்ன? ජේසුදාසන්. ஜேசுதாசன்.
මගේ නම කණ්ඩ අයියෝ වෙන නමක් කල්පනා කර ආවේ නෑ මං අහන්නේ වාස්සේ නම මොකද ජෙබමණි යාත්‍යාවේ ජෙබමණි කෙනෙක් මං අහන්නේ ප්‍රේබෙල් ඔව් කොහොම මේ මිනිස්සුන්ගේ ජීවිතවල නම බලපුවා මේ බලපුවා මාර දේවල් තියෙනවා அதாவது பேரை பார்த்து இதை பார்த்தா வித்தியாசமான காரியங்கள் தான் இருக்கு ඇදහිල්ලකෝ விசுவாசம் எங்க ආරම්භයේදී පුදුමාකාර ඇදහිල්ලෙන් ආපු මිනිස්සු ஆரம்பத்துல வித்தியாசமான விசுவாசங்களுக்குள்ளாக நடந்து வந்த ආරම්භයේදී කොට එන්නේ කවුද යන්නේ කවුද කෝ පාස්ටර් හොයාගන්නත් බෑ அதாவது வர்ற நேரத்துல பாஸ்டர் யாருனே தெரியாத அளவுக்கு இருந்தாங்க ප්‍රොපට් කවුද ආච්චර්ය කවුරුත් දන්නේ නැහැ இங்க நிக்கல ப்ரொபட்டா யாரா இவரெல்லாம் ආරම්භයේදී ஆரம்பத்துல දැන් එනකොට දෙනවා පොඩි සපෝට් එකක් දෙනවා මේ සින්දුවක් යනවා இப்ப வர்ற நேரத்துல ஒரு பாட்டு අර ලයිට් එක දාලා නිමනවා අර දන්නවනේ ජෝන් සීන්ලා මේනකොට මේ එක එක මේවා දානවනේ ඒ වගේ දාලා පාස්ටර් හයිලයිට් කරලා ඒව තමයි දැන් එන්නේ இன்னைக்கு பாஸ்டர் மார் மேடைக்கு வர்ற நேரத்துல லைட் அது இதெல்லாம் போட்டு එනකොට ரசிகர்காரங்க வர்ற වටේ மாதிரி 25ක් විතර බොඩි ගාඩ්ලාත් එනවා அதாவது 25 பேர் பாடி கார்டு கூட வராங்க ඇවිල්ලා දෙවියන් වහන්සේ ජීවමානයි කියලා කියන්න පුළුවන්ද வந்து சொல்ல முடியுமா ලැජ්ජයි වර්තමාන සභාව வெக்கம் சபையை குறிச்சு ඇදහිල්ල නැතුව ඇදහිල්ල ගැන කතා කරනවා விசுவாசம் இல்லாம விசுவாசத்தை குறிச்சு பேசுறாங்க කෝ අද සභාව எங்க சபை ආරම්භයේ බොඩි ගාඩ් තියා මොකුත්ම තිබුණේ නැහැ ஆரம்பத்துல பொடி கார்டு இருக்கல දැන් අම්මා ඉන්නෝ සෙට් එකක් இப்ப ஒரு செட்டே இருக்கிறான் දෙවියන් වහන්සේ නෑබේ ஆனா கடவுள் இல்ல ਸਰව බලධාරී කියන දෙවියන් වහන්සේ නැති වෙලා சர்வ வல்லமையுள்ள ஆண்டவர் මුළු என்பவர் ලෝකයම වත් කිටියත් වැඩක් නැහැ முழு உலகமுமே ඇදහිල්ලෙන් ජීවත් වෙන මනුස්සයා விசுவாசம் ආරම්භයත් ඇදහිල්ල තමයි අවසානයත් ඇදහිල්ලම තමයි அதாவது ஆரம்பத்திலும் விசுவாசம் தான் கடைசியிலும் விசுவாசம் අපේ தான். ජීවිතේ ගමන විතර අපිට තියෙන්නේ எங்களுடைய வாழ்க்கையில் இப்படிப்பட்ட ஒரு வாழ்க்கை தான் இருக்குது. කල්පනා කළ බලන්න අපි මොනවද දාගෙන අපේ ජීවිත ආරක්ෂා කරන්නද எங்களோட வாழ்க்கையை எதை போட்டு நாங்க பாதுகாத்துக் கொள்ள බොඩි ගාඩ්ලා 500ක් හිටියත් பொடிகார்டு 500 பேர் இருந்தாலும் මේ හાર્ට් එකේ එක බ්ලොක් එකක් ආවොත් இந்த ஆட்டுல ஒரு சின்ன ஒரு அடைப்பு வந்து මේ 500ට තේරෙනවද இந்த 500 பேருக்கு தெரியுமா 500ට තේරෙනවද தெரியுமா 500 பேருக்கு මෙයා මේ වාඩි වෙනවා අරුට එළියෙන් එන එක විතරයි පේන්නේ බොඩි ගාඩ්ට කවුද එන්නේ කියලා ඌ බලන් ඉන්න වෙඩි තියන්න அதாவது வெளியே இருக்கிறவங்கள மட்டும் தான் பொடிகார்டுக்கு தெரியும் ඒ ඔයාගේ බොඩි ගාඩ් ਸਰව බලධාරී දෙවියන් වහන්සේ නම් உன்னுடைய பொடிகார்டு சர்வ வல்லமையுள்ள මේ கர்த்தர் என்றால் අභ්‍යන්තර ඇටකටු මස් නාර වලට ගිහලා ක්‍රියා කරන දෙවියන් වහන්සේ உள்ளார்ந்த இருதயத்துக்குள்ளாக நரம்பு நாளங்களுக்குள்ளாக இறங்கி போய் උන්වහන්සේගේ ආරක්ෂාව ඇරෙන්න වෙන කොහෙද තියෙන්නේ අපිට அவருடைய பாதுகாப்பு தவிர வேற பாதுகாப்பு අද எங்க ඇදහිල්ල இருக்கு? කියන එක කෝ දේව සේවකයන්ට இன்னைக்கு விசுவாசி මනුෂ්‍යයා මතයි අද ජීවත් වෙන්නේ මුදල මතයි ජීවත් වෙන්නේ அதாவது பணத்துக்கு மீது தான் අද ඩිග්‍රිය මත තමයි ඔහුගේ සේවය ගමන් කරන්නේ அவனுடைய புத்திக்கு குறித்து தான் அவன் ඊසාක්ට ஊழியத்தை දෙවියන් செய்கிறான். වහන්සේ කිව්වේ සාගතයට වෙලා හිටපන් ஆண்டவர் சொன்னார் ஈசாக்குக்கு මම பஞ்சத்துல නුඹ සමග සිට ආශිර්වාද කරන්නෙමි நான் உன்னோடு කියලා கூட இருந்து ஆசீர்வதிப்பேன் ඇදහිල්ලෙන් අපි ගමන් කරන්න ඕනේ ඇදහිල්ලෙන් අපි ජීවත් වෙන්න ඕනේ விசுவாசத்துல நான் நடக்கணும் ඕ வாழணும் ඒ ඇදහිල්ල எங்க அந்த விசுவாசம் එන්න එන්න ඇදහිලිවන්තයාගේ ඇදහිල්ල නැති වීගෙන යනවා விசுவாசியோட விசுவாசம் வர வர குறைந்து போ එන්න එන්න උට දැනුම වැඩි වෙන්න උට ගාණක් නෑ ඇදහිල්ල ගමන அதாவது அறிவு கூட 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 அவனுக்கு விசுவாசம் என்பது கணக்கில்லாம ඔව් போயிடுச்சு. පරිණත වෙන්න ඌ යාඥා කරන එකක් දැන් අඩු වෙලා அவன் அனுபவசாலியா மாற மாற அவன் ஜெபம் பண்றது குறைஞ்சு போச்சு. පරිණත වෙන්න නමස්කාරයක් ගාණක් නෑ அதாவது அனுபவம் கூட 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 நம்ம ஆராதனையும் குறைஞ்சு போச்சு පරිණත වෙන්න නිකන් ඈල්ලුවට ලක් වෙලා அனுபவம் கூட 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 சும்மா எல்லாத்தையும் வீணா பார்த்தாச்சு ඇදහිල්ලකෝ விசுவாசம் எங்கே මේ ඇදහිල්ල ඔබේ ජීවිතේ ගිලී ගියොත් இந்த விசுவாசம் உங்களுடைய வாழ்க்கையில ඔබ වටා මොනවා තිබුණත් වැඩක් නෑ හොඳට මතක තියාගන්න சுத்தி என்ன இருந்தாலும் வேலை ඔබත් එක්ක සෙනග 1000ක් හිටියත් වැඩක් නෑ உங்களோடு 1000 பேர் இருந்தாலும் பிரயோஜனம் இல்லை. ඇදහිල්ලෙන් ඉන්න මනුස්සයා විතරයි දෙවියන් වහන්සේ ප්‍රසන්න කරන්නේ விசுவாசத்தோடு இருக்கிற மனுஷன் மட்டுமே கர்த்தரை නැවත දෙවියන් பிரியப்படுத்தலாம். වහන්සේ මේ පොළවට ඇවිල්ලා හොයන්නේ වෙන කාවත් නෙවෙයි மீண்டும் கர்த்தர் வந்து பூமியில தேடுவது வேற யாரையும் இல்ல ඇදහිල්ලෙන් මට එක්කෙනෙක් සම්බ වෙයිද விசுவாசத்துல ஒருவன் எனக்கு එහෙනම් அகப்படுவான். ඇදහිල්ලෙන් අපි ගමන් කරමු ஏன்னா விசுவாசத்துல ඔබේ நான் ජීවිත ගමන හැම දෙයක් තුළම ඇදහිල්ල තියන්න உன்னுடைய வாழ்க்கையில எல்லா இடங்களிலும் விசுவாசத்தை ඔබ வச்சுக்கொள்ள මෙහෙම ඉන්නකොට මගේ දෙවියන් වහන්සේ ආරක්ෂා කරයි කියලා හිතුවනම් நீங்க இப்படி இருக்கிற நேரத்துல கடவுள் என்னை பாதுகாத்தார் ඔබ මෙහෙම ඉන්නකොට කොහොම හිතන්න ඕනේ දෙවියන් වහන්සේ මාව நீங்க ආරක්ෂා இப்படி කරයි இருக்கிற කියලා நேரத்துல எப்படி யோசிக்கணும் கர்த்தர் මේ என்னை කුඩා பாதுகாப்பார். කාලේ මව් කුසේ ඉඳන් මාව ගෙනාපු දෙවියන් වහන්සේ ආරක්ෂා කරලා அதாவது தாயின் கற்பத்துல என்ன பாதுகாத்தார்னா පෙනෙන්නේ නැති තැනක ඉඳන් ගර්භාෂය තුල ඇටකටු මස්නාර මාංශ ඇස කන නාස ඔක්කොම අදපු දෙවියන් වහන්සේ මාව සම්පූර්ණ කරලා ගෙනාවනම් தென்படாத இடத்துல இருந்து கண் காது மூக்கு நாக்கு எல்லாம் வச்சு கடவுள் என்னை வெளியே கொண்டு வந்தார்னா එළියට ඇවිල්ලා අවුරුදු 20 පැනපුවා මූ අල්ලන්න බෑනේ අප්පා வெளியே வந்ததுக்கு பிற்பாடு 20 வயசு தாண்ட பிற்பாடு பிடிக்க ඔගේ முடியல බුද්ධියෙන් මූ හැම දෙයක්ම කල්පනා කරන්නේ அவன் தண்ட புத்தியில எல்லாத்தையும் யோசிக்கிறான் ඔගේ ඥාණයෙන් තමයි හැම දෙයක්ම තීරණය කරන්නේ ஞானத்தை பயன்படுத்தி தான் எல்லாத்தையும் தீர்மானிக்கிறான் ඇදහිල්ලෙන් ජීවත් වෙන මේ පොළොව තුල விசுவாசத்துல வாழுங்க இந்த ඒක பூமியில ඕනම පොළොවක් වේවා ශරීරයක් වේවා
වේවා, සෞඛ්‍ය ප්‍රශ්නයක් වේවා, අධ්‍යාපනයක් වේවා, வியாபாரයක් වේවා ඇදහිල්ලෙන් දෙවියන් වහන්සේත් එක්ක ගමන් அது කරන්න. எப்படிப்பட்ட பிரச்சனையா இருந்தாலும் சரி, பொருளாதாரமா, படிப்பா, அறிவா, ஞானம் சார்ந்த ஊழியம் காரியங்களா இருக்கலாம், விசுவாசத்துல வாழுங்க. දෙවියන් වහන්සේ තමයි ආරක්ෂා කරන්නේ. தேவன் தான் பாதுகாக்க. දෙවියන් වහන්සේ ගිය පාරත් මම දේශනාවට මේ කතාවක් කිව්වා. நான் இந்த போன முறையும் இந்த ஒரு செய்தியை சொன்னேன். நான் යාළුවෝ දෙන්නේ දෙපැත්තේ ඉඳලා කතා කරගෙන ඉන්නවලු පාරේ. அதாவது ரெண்டு நண்பர்கள் ரோட்ல நின்று காய்ச்சி கொண்டு இருந்தாங்களா, ரெண்டு பக்கம் நின்று. එක යාළුවෙක් මචං මාරයි බාපේ ගෙට හොරු පැන්නනේ බං. ஒரு நண்பன் சொன்னானா, மாற வேலை எங்க மச்சான் என் வீட்டுல கள்ளன் பாஞ்சிட்டான். ඇත්තද? මොකක්ද උනේ මචං? உண்மைதான், என்ன நடந்துச்சு? ලක්ෂ කාමාරක් විතර බඩු අරන් ගිහලා බං. 2 லட்சம் மைக்ல காசு எடுத்துட்டு போயிட்டான்டா. ඒක තමයි කියන්නේ බං. අපේ ගෙටත් හොරු පැන්නා. අනිත් එකා කියනවා. மத்தவன் சொன்னானா, எங்கட வீட்லயும் கள்ளன் பாஞ்சான் தானே. අනිත් එකා කියන්නේ අපේ ගෙට හොරු පැන්නා බං. மத்தவன் கேட்டானா, எங்கட வீட்லயும் கள்ளன் பாஞ்சான் தானே. අපේ ගේ නම් කඩන්න හම්බුන්නේ නෑ බං. எங்கட வீடெல்லாம் உடைக்க முடியல. ඇයි? ஏன்? අපේ ටාසන් ඉන්නවා. எங்கட டாசன் இருக்கு. ටාසන් කියන්නේ බං බාප්පද? டாசன்னா නෑ බල්ලා බං බල්ලා. பல்ல நான் ඒ අද මොකක්ද උනේ? என்ன நடந்துச்சு? ටාසන් උසන් ගිහලා. டாசன் கொண்டு போயிட்டான். ඒ ගෙට පැනලා ලක්ෂ එකමාරයි. ටාසන් ලක්ෂ දෙකමාරයි. ஆமா. ඔට තේරෙනවද? வீட்டுக்கு ඒයි උඹලා හිතන් ඉන්නේ මේවා ආරක්ෂා කරයි මේම වෙයි කියලාද? இத பாதுகாத்து கொள்ளலாம், இப்படி செய்யலாம் நீங்க நினைக்கிறீங்களா? දෙවියන් වහන්සේ මාව ආරක්ෂා කරන කියන ඇදහිල්ල ඔබේ ජීවිතේ තිබුණේ නැත්තම් ஆண்டவர் என்ன பாதுகாப்பாருங்கிற விசுவாசம் உங்களுக்கு இல்லாட்டி ජීවිතේ වැඩක් නෑ අනිත් අය. வாழ்க்கையில வேலையே இல்ல. කොච්චර දේවල් දිනු වුණත් අපේ ජීවිතේ මේ ඇදහිල්ල කියන එක අඩු වුණොත් எவ்வளவு நாங்க வளர்ச்சி அடைந்தாலும் விசுவாசம் என்பது குறைச்சல் அடைந்தால், ක්‍රිස්තියානි සභාව පෝසත් වෙන්න මේ ඇදහිල්ල කියන එක සම්පූර්ණයෙන් පල්ලයට ගිහිලා. அதாவது சபை வளர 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 விசுவாசத்துல கீழ் நோக்கி போயிட்டாங்க. ඒ නිසා අපි ඇදහිල්ලෙන් ගමන් කරමු. நாங்க விசுவாசத்துல நடப்போம். ඊසාක්ට දෙවියන් වහන්සේ කියන්නේ පෙනී ஈசாக்குக்கு தரிசனம் යන්න එපා කියලා போகாதன்னு சொல்லி, මේම ක්‍රියා කරන්න කියලා இப்படி செயல்படுன்னு சொல்லி, මේ පොළවේ මම උසස් කරන්නම් කියලා இந்த பூமியில நான் உன்னை உயர்த்துவேன் என்று சொல்லி දෙවියන් වහන්සේ කතා කරා. ஆண்டவர் கதைத்தார். රයිට් එයා හිතුවා හොඳයි කියලා. அவன் நினைச்சா நல்லதுன்னு. මිනිහා ටික ගාලයක් ඉන්නවා දැන්. அவன் கொஞ்ச நாள் இருந்தான். මෙයා මිනිහා විශ්වාස කරා ඔව්. ஓ ஆமான்னு சொல்லி මට කණ්ඩ දෙයි දෙවියන් වහන්සේ. எனக்கு சாப்பாடு ආල් கொடுப்பாருன்னு ටික நினைச்சான். දෙයි මට කොහොමරි. ஆண்டவர் எப்படியாவது கொடுப்பாருன்னு நினைச்சான். හැබැයි මගේ ජීවිතේට නම් එයාට මොකුත් කරන්න බෑ. என்னுடைய வாழ்க்கைக்கு நான் அவருக்கு எதுவும் செய்ய. මිනිහා බොරුවක් කියාගෙන යනවා. அவன் பொய்யோன்னு சொல்லிக்கிட்டு போறான். නෝනට නංගි කී කියනවා. அதாவது மனைவியை பார்த்து தங்கச்சின்னு சொல்லிக்கிட்டு போய்கிட்டு இருக்கான். දන්නවනේ ඔබ ඒ කොටස කියවල බලද්දි. அது உங்களுக்கு தெரியும் தானே அந்த பகுதியை දැන් வாசி பாருங்க. යමක් විශ්වාස කරා නොගියා සුපිරි. அதாவது ஒரு விஷயத்தை அவன் விசுவாசித்தான் செயல்பட்டான். ඇදහිල්ලේ භාගයක් හිට ගත්තා තව ඇදහිල්ලක් අතහැරිය පල්ලයට. அதாவது பாதி விசுவாசத்துல செயல்பட்டா பாதியை விட்டுட்டான். මට කණ්ඩ දෙන්න පුළුවන් දෙවියන් වහන්සේට எனக்கு சாப்பிட கொடுக்கக்கூடிய தேவனுக்கு මගේ ජීවිතය ආරක්ෂා කරන්න බෑ. என்னுடைய வாழ்க்கையை பாதுகாக்க ඒකට முடியாது. පොඩි ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් දාගත්තා. அதுக்கு ஒரு லைஃப் இன்சூரன்ஸ் போட்டுக்கிட்டான். ඊසාක් දාගත්ත ඉන්ෂුරන්ස් එක මොනවද ලයිෆ් ඉන්ෂුරන්ස් එක? ஈசாக்கு போட்டுக்கிட்ட லைஃப் இன்சூரன்ஸ் என்னது? අබිමෙලෙක්ලා ඉදිරියේ බොරුවක්. அதாவது அபிமெலேக்கு முன்பதாக ஒரு பொய். නංගි මගේ භාර්යාවට නංගි කියලා කිව්වා. என்னுடைய மனைவியை பார்த்து தங்கச்சின்னு சொன்னாரு. ටික කාලයක් ඉන්න බොරුව කියාගෙන கொஞ்ச நாள் இருக்கிறா, அந்த பொய்யை சொல்லிக்கிட்டே இருக்கிறா. ඒ තනිය යනකොට මේ මතල්ලා යනවා. தனியா போற நேரத்துல கைய பிடிச்சு தாவர் ஜக்கப. கை யார் சரி கண்ட கை நங்கி, கை விட்டுறா. நங்கி. தங்கச்சி බොරුව කරගෙන යනවා ටික දවසක්. பொய்யை செஞ்சுக்கிட்டு දෙවියන් போறா. වහන්සේට ඕනේ සාගතය තුල මොකද ධනවත් එක් කරන්න. அதாவது கடவுளுக்கு தேவை பஞ்சத்துக்கு மத்தியில இவன பெரிய මේ සාගතය තුල අබිමෙලෙක්ට බලපෑමක් කරන්න ඕනේ ඊසාක්ව තිබ්බේ. அதாவது ஈசாக்குடைய வாழ்க்கை கூட ஒரு தாக்கத்தை உண்டு பண்ணதான் ඊසාක්ව ගානක්වත් නැහැ. ஈசாக்குக்கு கணக்கே இல்ல. මූ ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් දාගෙන මේකේ. இதுக்குள்ளார அவன் ஒரு லைஃப் இன்சூரன்ஸ் දෙවියන් වහන්සේ බලනවා මේක අඩේ මේක අතරම මේ බොරුව නිදොස් කරගෙන මට ඕනේ වා පොසත් එක් කරන්න. ஆண்டவர் சொல்லுகிறார், அடே இத விற்று, இந்த பொய்யை விற்று நானே ஐஸ்வர்யவானா. මේ වටේ ඉන්න මිනිස්සුන්ට පෙන්වන්න ඕනේ මම දෙවියන් වහන්සේ බව. அதாவது இந்த நாட்டுல இருக்கிற ஜனங்களுக்கு நான் காட்டணும் நான் கடவுள்னு சொல்லி. ඒකට විදියක් නැහැ. இப்ப அதுக்கு இடம் இல்ல. පාස්ටර්ම ලයිසන්ස් එකක් දාගෙන තමයි අවිලා කතා කරන්නේ. பாஸ்டரே லைஃப் ලයිෆ් ගාඩ් එකක් දාගෙන ඉන්නවා සමහරව. සමහර ලයිසන්ස් තුවක්කු තියාගෙන ඉන්නවා. சிலர் வந்து துப்பாக்கி வச்சுக்கிட்டு இருக்காங்க பாஸ்டர்மார். ඉතින් දෙවියන් වහන්සේ කොහමද අනිත් මිනිස්සුන්ට පෙන්වන්නේ? සාරාන්ට කොහමද දෙවියන් වහන්සේ පෙන්වන්නේ මට කියන්නකෝ. සාරාන් ඇවිල්ලා තුවක්කුව කෙලිත් තියන්න ඕන ඔළුවට. அதாவது சாரன் வந்து இப்படி ඉස්සරහට එන සාරාන් මම කියන්නේ. அதாவது பாஸ்டரே අර එන වෙඩි තියනවා. තුවක්කුව නැගිටලා උසාවියේ තිබ්බා නේ කෙනෙකුට. උසාවිය කියද්දි නැගිට්ටා තිබ්බා ඩිස් ගාලා. එහෙම ඇවිල්ලා පල්ලියෙත් ඇවිල්ලා වෙඩි දිනවා පාස්ටර්. அதாவது பாஸ்டருக்கு அப்படி வந்து ஆலயத்துல வந்து இப்படி வெடி வைக்கணும். එකක් තියනවා ඒට යනවා. කෙලින් තමයි තියන්නේ. ஒண்ணு அங்கிட்டு போகுது. ආයෙත් ආකට යනවා. அதாவது இன்னொன்னு சுடுறா, அதுவும் அங்கிட்டு போகுது. දෙවෙනි එකත් ආකට යනවා. ரெண்டாவது තුන්වෙනි එක තියද්දි மூணாவது சுடுற நேரம் ඌට බැවිලා වදිනවා. அவனுக்கே வந்து படுது. දෙවියන් වහන්සේ ආස්කම් කරන්න බලාපොරොත්තු වෙනවා.
ඔයා මේ ඔයාගේ ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් තියාගෙන ඔයාගේ මේක තියාගෙන ඔයා ජීවිත ආරක්ෂාවකයන් තියාගෙන ඔබ හිටියොත් ඒ ආස්කම සිද්ධ වෙන්නේ නැහැ. அதாவது உங்களுடைய வாழ்க்கையில் லைஃப் இன்சூரன்ஸ் போட்டுக்கிற அதை இதை பாதுகாப்புக்கு வச்சுக்கிட்டு இருக்கிற நேரத்துல கடவுளுக்கு இப்படி ஒரு அற்புதத்தை ඊසාගේ செய்ய බොරුව முடியாது. තියෙනකන් දෙවියන් වහන්සේට මේ පොළවේ ආස්කමක් කරන්න බැරි වුණා. அதாவது ஈசாக்குடைய பொய் இருக்க வரைக்கும் கடவுளுக்கு ஒரு அற்புதத்தை செய்ய முடியல. ඕගලන්ට ණය ගන්නවා කියන තීරණය ඉන්නකන් දෙවියන් වහන්සේ ඔබ ආස්කම් කරන්නේ නැහැ. நீங்க கடன் வாங்குவீங்கன்னு தீர்மானிச்சு இருக்கிற நேரம் வரைக்கும் கடவுள் உங்களுடைய வாழ்க்கையில அற்புதம் செய்ய மாட்டார். ඔබ උඩඟු වෙලාම නම් ඉන්නේ ආස්කම සිද්ධ වෙන්නේ නැහැ. நீங்க பெருமையிலே இருப்பீங்களா ඔබ இருந்தா கடவுள் සමාව அற்புதம் செய்ய மாட்டார். දෙන්නෙම නැහැ කියාගෙන ඉද්දි ඔබ තුල ආස්කම සිද්ධ වෙන්නේ நீங்க නැහැ. மன்னிப்பு கொடுக்க மாட்டேன்னு இருப்பீங்களா இருந்தா கடவுள் அந்த அற்புதத்தை செய்ய மாட்டார். ඔබ වෙනස් වුණොත් நீங்க மாறினீங்கன்னா ඔබ සැබෑ තත්ත්වයට පරිවර්තනය වුණොත් நீங்கள் உண்மையான நிலைமைக்கு வந்தீங்கன்னா ශරීරය තුල சரீரத்தில் පවුල තුල குடும்பத்தில் ව්‍යාපාරය තුල வியாபாரத்தில் හස්ත කර්මාන්තය තුල கையின் கிரியைகள் දෙවියන් වහන්සේට ඕනේ සාගතය තුල මහා බලවත් දෙයක් කරන්න. தேவனுக்கு தேவை பஞ்சத்துக்கு மத்தியில பெரிய அற்புதம் செய்ய. උන්වහන්සේගේ සභාව තුල ශ්‍රී ලංකාව තුල විශාල දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. ஆண்டவர் இந்த சபைக்குள்ளாக இலங்கை தேசத்துக்குள்ள பெரிய அற்புதத்தை செய்ய ඒක பார்த்து කරන්න கொண்டிருக்கிறார். විදියක් නැහැ. ஆனா செய்யறதுக்கு இடம் இல்ல. ඒ ඔක්කොම ආගමික ස්ථානයක් බවට පත් කරගෙන. இது எல்லாமே மத வழிபாட்டு ஸ்தலங்களாக மாறிவிட்டது. උන්වහන්සේ කොර වෙච්ච කාව නැගිටවන්න සූදානම්. ஆண்டவர் ஒரு முடக்குவாதக்காரனை எழுப்ப ரெடி. වීල් චෙයාර් එකේ එන කාව නැගිටවල දුවන්න උන්වහන්සේ සූදානම්. அதாவது வீல் சேர்ல வர்றவனை எழுப்பி நடக்க வைக்கிறதுக்கு கடவுள் ஆயத்தம். ඊට කලින් මූ ප්ලෑන් එකක් දාලා රංගපාණ්ඩ එකෙක්ව තියලා ඇවිදගෙන යන්න පුළුවන් එකා වීල් චෙයාර් එකෙන් ගෙනේ. මම යාත්‍රා කරනවා යාත්‍රා කරනවා අගිට දුවපන් අප්පා. அதுக்கு முன்பதாக பாஸ்டர் ஒரு பிளான பண்ணி நல்லா நடக்கிற ஒருத்தனை வீல் சேர்ல வச்சு நான் ஜெபம் பண்ற நேரத்துல எழும்பி நடன்னு சொல்லிட்டு செய்யுங்க. දෙවියන් වහන්සේ බලන් ඉන්නවා අඩේ වීල් චෙයාර් එකේ එන කාව මම නැගිටවන්නම්. அதாவது கடவுள் பார்த்து கொண்டு இருக்கிற வீல் சேர்ல வரவன நான் எப்படியாவது ඊට எழுப்பாட்டேன். කලින් මූ බොරු ප්ලෑන් එකක් ගාලා ඇවිදින්න පුළුවන් එකා වීල් චෙයාර් එකේ තියාගෙන அதுக்கு එනවා. முன்னுக்கு பாஸ்டர் ஒரு பொய்க்கு பிளான் ஒன்னு பண்ணி வீல் சேர்ல ஒருத்தனை නිකම්ම බැන්ඩේජ්ජක් කොතාගෙන එනවා මූ නිකන්. பொய்க்குனாச்சு பாரு, இன்னும் ஹிங்கான்னா வகை. அத ரோட்ல இருக்கிறதா නිකන්නගේ තුවාලයක් නෙමෙයිනේ. பிச்சைக்காரன் கிட்ட இருக்கிறது காயவிலே. කොහෙටද සභාව ගමන් කරන්නේ? சபை எங்க போகுது? මලමිනි උන්වහන්සේ නැගිටවන්න සූදානම්. அதாவது மரித்து போன சடலங்களை கடவுள் எழுப்ப ரெடி. ඌ මැරිච්ච නැති එකෙක්ව පෙට්ටිය දාලා දවස් 4කින් පස්සේ යාත්‍රා කරලා නැගිටුවා. அதாவது சாகாத ஒருத்தனை பெட்டி ඒයි வச்சு மூடி කවදාද උන්වහන්සේ බලාගෙන ඉන්නවා ලාසරස්ව නැගිට්ටා වගේ එලිෂාලා මලමිනි නැගිට්ටා වගේ මට ඕනේ වර්තමාන සභාව තුළ නැගිටවන්න. ඊට කලින් මූ සෙටින් එකක් අදලා கடவுள் பார்த்துக்கிட்டு இருக்கிறார். எலியா எலிஷா மாதிரி செத்து போன லாசரு மாய்களை கடவுள் எழுப்பாடுறதுக்கு பார்த்து கொண்டு இருக்கார். அதுக்கு முன்னுக்கு இவனுங்க ஷார்ட்கட் කෝ ඇදහිල්ල எங்க සභාව තුළ දෙවියන් වහන්සේ අදත් වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා. அதாவது சபையில கடவுள் இன்றைக்கும் செயல்பட பார்த்து கொண்டு இருக்கிறார். ඊට කලින් අපේ ප්ලෑනින් අපි ගහගෙන அதுக்கு முன்பதாக எங்களுடைய ඊට කලින් අපි සැලසුම් අදාගෙන நாங்க அதுக்கு முன்பதாக ඊට திட்டமிட்டு කලින් අපි එක එක දේවල් මත දාගෙන அதுக்கு முன்பதாக நாங்க ஒவ்வொரு காரியங்களை எங்களுடைய வாழ்க்கையில போட்டுக்கொண்டு ඇදහිල්ලෙන් ඊට ගන්න. விசுவாசத்துல நில்லுங்க. ඔබගේ ඒ බොරු කියන ලයිෆ් ඉන්ෂුරන්ස් එක අයින් කරගන්න. அதாவது பொய் சொல்லுகிறதா කෙටි මාර්ගවල දියුණු වෙන්න උත්සාහ කරන මාර්ගවල අයින් කරලා දාන්න. அதாவது குறுக்கு வழியில முன்னேறுவதை தவிர்த்துக் கொள்ளுங்க. අතේ සතයක් නැති වෙලාවේ දෙවියන් වහන්සේ ඔබ සෙව්වනම් ஆண்டவர் ஒரு சதம் உங்க கையில இல்லாத நேரத்துல உயர்த்துவார். අද ඔබට බොහෝ දේවල් තියෙදි තව ඉස්සරහට ගෙනියන්නේ නැද්ද? ஆண்டவர் உங்களுடைய வாழ்க்கையில நிறைய காரியங்கள் இருக்கும் பொழுது உங்களை முன்னோக்கி கொண்டு போய் செல்ல மாட்டார். ඇදහිල්ලෙන් ජීවත් වෙන්න. விசுவாசத்துல ඇදහිල්ලෙන් ගමන් කරන්න. விசுவாசத்துல දෙවියන් වහන්සේ நடங்க. මහත් වූ දේවල් කරයි. கடவுள் பெரிய காரியங்களை செய்வார். සාගතය වෙනස් කරන ඇදහිල්ලයි දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන්නේ. அதாவது பஞ்சத்தை இல்லாமக்கிற விசுவாசத்தை தான் கடவுள் உங்கள்ட்ட දෙවියන් වහන්සේ හැම எதிர்பார்க்கிறார். කෙනෙකුගේම ජීවිත බලාපොරොත්තු වෙනවා. தேவன் எல்லாருடைய வாழ்க்கையில මෝසස්ට எதிர்பார்க்கிறார். දෙවියන් වහන්සේ කිව්වා மோசஸ்க்கு கடவுள் சொன்னார், ඒට උදෑසන ගිහිල්ලා නයිල් ගඟ ලේ කරලා දාන්න කියලා. அதாவது நாளை காலையில போய் நைல் நதியை ரத்தமா மாத்துன்னு சொல்லி. ඒක ඊට වෙනකන් ඔහුගේ ජීවිතය තුළ කොච්චර ඇදහිල්ලක් වර්ධනය කරන්න ඕනේද? அது நாளைய தினம் வரைக்கும் அவனுடைய வாழ்க்கையில எவ்வளவு பெரிய ஒரு මෝසස් விசுவாசம். ඇදහිල්ලෙන් යන්න ඕනේ නයිල් ගඟාවට. அதாவது மோசே நைல் நதியை ඔහු යාඥාවෙන් ඇදහිල්ලෙන් ගමන් කරන්න ඕනේ මේ නයිල් ගඟ. விசுவாசத்துல முன்னோக்கி நடக்க. අදත් ලෝකේ තියෙන හොඳ පිරිසුදුම ජලය තමයි නයිල් ගඟේ තියෙන ජලය. அதாவது இன்றைக்கும் உலகத்தில் இருக்கிற சிறந்த தண்ணீர் தான் நைல் நீர். ඒ කාලෙත් කොච්චර තව ලස්සනට ඇතිද? அந்த நாட்கள்ல எவ்வளவு ඒක ලේ කරනවා කියන්නේ. அதில் ரத்தமா மாத்திரன்னு சொன்னா ඇදහිල්ල ඕනේ දේ මෝසස්ට එපාද? இது விசுவாசம் வேணுமா இல்லையா மோசேக்கு? දෙවියන් වහන්සේ ආරම්භක ගමනක් ඔහුගේ ඒක. அதாவது மோசேயுடைய ஆரம்ப வாழ்க்கை. ඒ වගේම තෝගේ අවසානයේත් ඇදහිල්ලම ඕනිම කරා. அதே போலதான் அவன் விசுவாசத்திலே அவனுடைய வாழ்க்கையின் ඇදහිල්ල තමයි වැදගත්. முடித்தான். ඔබේ ජීවිතයේ අවශ්‍යතාවයන් එන්න පුළුවන්. உங்களுடைய வாழ்க்கையில ප්‍රශ්න එන්න පුළුවන්. කුණාටු එන්න පුළුවන්. අර්බුද එන්න පුළුවන්. පවුල තුල, ආර්ථිකය තුල, සේවය තුල, සභාව තුල ඕනම එකට ඇදහිල්ලෙන් ඉටගෙන යාඥා කරන්න. குடும்பத்திலேயாக இருக்கலாம், ஊழியத்திலேயா இருக்கலாம், எல்லா இடங்களிலும் விசுவாசத்திலே දෙවියන් වහන්සේ සියල්ල වෙනස් කරයි. கடவுள் எல்லாத்தையும் மாத்துவார். අබිමෙලෙක් දැක්කා. උන්වහන්සේම තමයි අබිමෙලෙක්ට පෙන්නුවේ මේක. அதாவது அபிமெலேக்குக்கு கடவுள் தான் காண்பித்தார். මේ පැත්තෙන් ඵලයන් අද මේ පැත්තෙන් ඵලයන්.
இந்த பக்கம் போ. අරුන් දෙන්න සෙල්ලම් කරගෙන ඉන්නවා ඊසාකුයි රෙබේකයි. ஈசாக்கும் ரெபேக்காவும் விளையாடி கொண்டு இருக்காங்க. දැක්ක ආඩේ උඹලා දෙන්න යකෝ භාර්යාවයි මහත්තයයිනේ තොපි දෙන්නනේ. අඩ ගැව්වා. මර ඊසාක් මේ මොකද කිව්වේ? அபிமெலேக்கு கண்டுட்டு கூப்பிட்டா. நீங்க 2 பேரும் கணவன் மனைவி தானே? ඇයි බං මේම කරන්නේ? ஏன்டா இப்படி போய் சொல்றீங்க? ඇදහිලිවන්තයාගෙන් අඬ ගාලානෝ නොයදිලිවන්තයා. அதாவது விசுவாசிய கூப்பிட்டு விசுவாசி இல்லாத ஒருத்தன் கேக்குறான், ඇයි බං උඹ ණය වෙන්නේ? ஏன்டா கடன் வாங்குற? ඇයි බං පොලියට ගන්න කියලා ஏடா வட்டி වහකණේක ඊට වැඩිය හොඳයි. அதாவது விசுவாசிய பார்த்து ஒரு அந்நிய புறஜாதி கேட்கிறான். දැන් මේ මොකද උන්වහන්සේ කියවම උඹ කරන කොටගෙන පොළවේ සියලු පවුල ආශිර්වාද වෙනවා කියලානේ කිව්වේ. கடவுள் சொன்னார் என்னது? உன் நிமித்தமாக குடும்பம் பூமியில இருக்க சகல ஜனங்களும் ஆசீர்வாதி. දැන් අබිමෙලෙක්ට ආශිර්වාද වෙලාද මෙයා? அபிமெலேக்கு ஆசீர்வாதமா இருக்கிறானா? අබිමෙලෙක් ඇවිල්ලා කියන අඩේ උඹ කියපු බොරුවෙන් බං මේ කවුරු හරි බං මේ කෙල්ල උස්සන් ගියොත් බං අපි පාපෙට වැටෙනවනේ බං කියලා කියනවා. அதான் நீ சொன்ன பொய்யில இந்த பிள்ளை யாராவது தூக்கிட்டு போயிட்டானுங்கன்னா நாங்க பாவத்துல விழுந்துருவோம்டான்னு சொல்றான். ඒක තමයි කියන්නේ ක්‍රිස්තියානි එක ආද පාපෙට වටනවා ලෝකෙින් එකව. அதாவது உலகத்துல இருக்கிறவன ஒரு கிறிஸ்தவன் பாவத்துக்குள்ளாக விழ வைக்கிறான். ඇදහිල්ලේ බාගෙටිටගෙන හරියන්නේ නැහැ. விசுவாசத்துல பாதி விசுவாசத்துல நின்னுகிட்டு சரி வராது. කණ්ඩ දෙයි කියලා විශ්වාස කරපුවා ජීවිතය ආරක්ෂා කරයි කියලා විශ්වාස කරන්නේ නැහැ. அதாவது சாப்பிட கொடுப்பாருன்னு நம்பினவன் என்ன பாதுகாப்பாருன்னு நம்பல. කොරෝනා කාලේ මාව ජීවිත බේරුවා දෙවියන් වහන්සේ දැන් අපිව ගෙනියන්නේ නැහැ කියලා දිතන්නේ. அதாவது கொரோனா நாட்கள்ல என்னுடைய வாழ்க்கையை கொண்டு வந்த கர்த்தர் இன்னைக்கு கொண்டு போக மாட்டார்னு நான் நினைக்கிறீங்க. ඇදහිල්ලෙන් ගමන් කරන්න. விசுவாசத்துல நடங்க. දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන හැම කාරණාවකදීම ඇදහිල්ලෙන් බලාපොරොත්තු වෙනවා. அதாவது எல்லா விஷயங்களிலும் கர்த்தர் ඊසාක් අවුරුදු விசுவாசம். 20ක් තිස්සේ ඇදහිල්ල බලන් හිටිය දරුවෙක් වෙනුවෙන්. அதாவது ஈசாக்கு 20 வருஷம் பார்த்திருந்தான் ஒரு பிள்ளைக்காக. ඇදහිල්ලෙන් ඒව ලබා ගත්තා. விசுவாசத்துல அதை பெற்றுக்கொண்டான். දැන් මේ ළමයිත් එක්ක මට ජීවත් වෙන්න බැරි කියලා හිතනවා මේ බොරුව කියාගෙන ඉඳ හදනවා. அதாவது இப்ப சொல்றாங்க இந்த பிள்ளையோட எனக்கு வாழ முடியல அப்படின்னு சொல்லிட்டு. කොහෙටද අපි ගමන් කරන්නේ? நாங்க எங்க போறோம்? බොරුවක් දා ගන්නවද? பொய்யொன்ன ලෝකේ න්‍යායක් දා ගන්නවද? உலகத்தின் நியாயத்தை போத்துக்கொள்றோமா? ඇදහිල්ලෙන් මේ පොළවේ වීරය කරනවද? விசுவாசத்துல நாங்க ඇදහිල්ල කියන මහා බල සම්මාන ආයුධයක් තමයි සභාවට දීලා තියෙන්නේ. விசுவாசம் என்கிற பயங்கரமான ஒரு ஆயுதத்தை தான் ඒක ක්‍රියාත්මක කරන්න අවුරුදු ගණන් පරිණත වෙන්න ඕනේ නෑ. அதை செயல்படுத்துவதற்கு ஆண்டு கணக்கு நாங்கள் ඒක அனுபவசாலிகளாக කාලේ ප්‍රශ්නයක් නෑ, පුද්ගලයා ප්‍රශ්නයක් නෑ, පාස්ටර් වෙන්න පුළුවන්, ඇදහිලිවන්තයෙක් වෙන්න පුළුවන් ඕනම කෙනෙකුට. ඒක ක්‍රියාත්මකයි. அதுக்கு காலமோ நேரமோ அதற்கு இடையூறு கிடையாது. ඇදහිල්ල ක්‍රියාත්මක වෙලා බලන්න. விசுவாசத்துல செயல்பட்டு பாருங்கள். ඇදහිල්ල සක්‍රිය වෙන්න ඕනේ. அதாவது விசுவாசம் செயல்படணும். අක්‍රිය වෙලා හරියන්නේ නෑ. அது செயல்படாமல் இருந்து சரி வராது. භාගයක් සක්‍රිය වෙලා භාගයක් අක්‍රිය වෙලා හරියන්නේ නෑ. பாதி செயல்பட்டு பாதி செயல்படாம இருக்கிறது சரி සම්පූර්ණව வராது. සක්‍රිය වෙන්න அது ඕනේ. முழுமையா செயல்படணும். එවිට තමයි ගමන සාර්ථක වෙන්නේ. அப்பொழுதுதான் எங்களுடைய பிரயாணம் சரி ඊට வரும். පස්සේ ඊසාක් කියනවා අනේ මම හිතුවා ඔයගොල්ලෝ මාව මරයි කියලා. මගේ නෝනත් ලස්සන නිසා අරගෙන අනේ පවුලේ ප්‍රශ්නයක් මේක ඈ. ලස්සනම ගන්නවා මුන් මරයි. එමනේ. ආබ්‍රාහමුත් එමනේ. රෙබෙකා නෙමෙයි සාරා ලස්සනයි කියලා බොරු කියනවා. මෙයා රෙබෙකා ලස්සනයි කියලා බොරු. ඒක තමයි ලස්සනම බඳින්න එපා කියන්නේ. ප්‍රශ්න ගොඩයිනේ. அதாவது அழகான உள்ள கல்யாணம் கட்டினா இதுதான் பிரச்சனை. මොකටද මේ වගේ භාගයක් විශ්වාස කරනවා භාගයක් අවිශ්වාස කරනවා. பாதி நம்பி பாதி நம்பாம. සභාව අපිව බේරුවා දෙවියන් වහන්සේ. சபையை கடவுள் காப்பாத்தினா මෙතරම් බේරලා තියෙනවා. இவ்வளவு தூரம் காப்பாத்தி இருக்கிறார். ගොඩාක් සභාවන් සාරාන්ගේ බේරලා நிறைய சபைகள் சாரானால பாதுகாக்கப்பட்டு 3යි මෙයා උනේ. 3 தான் மாட்டிச்சு. අනිත් අය කොච්චර දෙවියන් වහන්සේ තව බල සම්පන්නයෙන් ප්‍රශංසා කරන්න ඕනේද? அந்த மத்த எல்லா சபைகளும் எவ்வளவு கடவுளுக்காக தைரியமா துதிக்கணும். ඊට පස්සේ අනිත් උන් ජීලා ඔක්කොම අයි කරගත්තා. අප ආරක්ෂාවට සම්පූර්ණයි. அதாவது அதுக்கு பிற்பாடு மத்தவங்களும் போயிட்டு கேமரா மாட்டிட்டானுங்க பாதுகாப்புக்காக. ඉන්න තත්ත්වෙන් දෙවියන් වහන්සේ බැලුවෝ තව ආත්මික වෙයි කියලා. கடவுள் பார்த்தாரு இருக்கிற நிலைமையில இருந்து இன்னும் கொஞ்சம் ஆவிக்குரிய நிலைமைக்கு மாறுவானே. සාරාන් ඇවිල්ලා තියෙන අපේ ගමේ ඉඳන්. පානදුර පල්ලි මුල්ලේ ඉඳන්. ඒ ඉඳන් මේට එනකොට සභාවන් කීයක්ද? ඒතර අපි කොච්චර ඇදහිල්ලෙන් දෙවියන් වහන්සේ ස්තුති කරන්න ඕනේද? நாங்க எவ்வளவு விசுவாசத்துல கர்த்தரை துதிக்கணும். ඒක නෙමෙයි අනිත් පැත්තටයි ගියේ සභාව. ஆனா மத்த பக்கம் தான் சபை திரும்பிச்சு. ඇදහිල්ල වර්ධනය වෙන්න ඕනේ. விசுவாசம் දවසින් දවස ඒක දියුණු වෙන්න ඕනේ. அது நாள்தோறும் வளர்ச்சி ඒ ආයුධය දවසින් දවස සක්‍රිය වේගිනම යන්න ඕනේ. அது நாள்தோறும் செயல்படணும். ඒක අක්‍රිය වෙච්ච දවසට அது செயல்படாம சபாவை போகும் நாள்ல මැරිලා. சபை செத்தது. සේවකයා මැරිලා. ஊழியக்காரன் ඇදහිලිවන්තයා செத்தவன். මැරිලා. விசுவாசி செத்தவன். ඒ නිසා මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය. அன்பான சகோதரனை சகோதரியே. දැන් ඔහුගේ බොරු ලයිෆ් ඉන්ෂුරන්ස් එක අයින් කරගත්තා. සෝරි මගේ නෝනා තමයි කියලා ඉන්ෂුරන්ස් එක අයින් කරගත්තා. මං කියේ බැංකුවට ගිහලා ලෝන් එක එපා කියලා ආවම කොහොමද වෙන්නේ? ගෙදර සල්ලි පිටියා. වෙනවද නැද්ද? லோன் வேணான்னு சொல்லிட்டு வீட்டுக்கு வந்தா வீட்டுல காசு. හැබැයි නෑ ඒවා මට ලෝන් එකම දීපන් කියලා අරන් ආවොත්
இல்ல வேணாம் அது வீட்ல இருக்க காசு எனக்கு வேணாம் லோனே ඒක தான் ගෙවනකන් ණය බරින් තමයි ජීවත් වෙන්නේ. அத கட்டி தீர்க்க வரைக்கும் அவன் பார දෙවියන් වහන්සේගේ අස්ත ක්‍රියාවට ඔබ ඉඩ දුන්නොත් தேவனுடைய கையின் கிரியைக்கு ඇදහිල්ලෙන් ඔබ ක්‍රියා කරොත් நீங்கள் விசுவாசத்தை දෙවියන් වහන්සේ ඔබ අත ළඟටම ගෙනත් දෙයි. ඒක වාහනයක් වෙන්න පුළුවන්. அவர் உங்கள் ඒක- கை அருகிலே கொண்டு வந்து ඒක கொடுப்பார் ගෙයක් වෙන්න පුළුවන්. அது வீடா ඒක இருக்கலாம் ඉඩමක් වෙන්න පුළුවන්. அது இடமா இருக்கலாம் මහත් වූ දේවල් දෙවියන් වහන්සේ කරයි. தேவன் பெரிய காரியங்களை செய்வார் එක අවස්ථාවක මගේ සහෝදරයා ஒரு சந்தர்ப்பத்திலே என்னுடைய சகோதரன் කාර් එක විකුණන්න ගියා. கார் ஒன்று விற்கிறதுக்கு போனார் බලලා ඔක්කොම චෙක් කරලා ගන්නම් කියලා පොඩි ඇඩ්වාන්ස් එකකුත් දීලා චෙක් කරලා කාර් එකේ පොඩි ප්‍රශ්නයක් නිසා ගන්න බෑ කියලා ගියා. அதாவது காரை வாங்குறதுக்கு எல்லாம் கொடுத்துட்டு அட்வான்ஸ் கொடுத்துட்டு அப்புறம் கார்ல ஒரு சிக்கல் இருந்ததுனால வேணான்ட்டு போயிட்டார் මටත් කිව්වා. எனக்கும் சொன்னேன் කො යාඥා කරමු. நான் சொன்னேன் ஜெபம் பண்ணும் ඒ අය නැවත ඇවිල්ලා අපිට වැඩි මුදලකින් ගන්නත් කරන්න පුළුවන් දෙවියන් වහන්සේට කියලා. அதே ஆக்கள் ஒரு கூடுதலான தொகையை கொடுத்து எங்க கிட்ட அதே காரை வாங்குறதுக்கு கடவுள் வைக்க முடியும் ගිහලා ඒ මිනිස්සයා ආයෙ සතියෙන් කතා කළා වැඩි මුදලක් දීලා අරගෙන ගියා කාර් එක. அதே மனிதன் මේ அடுத்த වෙච්ච கிழமை ආස්කමක් ඈ. இந்த வீட்டுல நடந்த ஒரு දේනසගේ 16ගේ ජීවිතය තුල. அதாவது இந்த வீட்டுல நடந்த அற்புதம் அவர் மறுபடியும் வந்து ஒரு கிழமையில அதிகமான காசு கொடுத்து அதே கார் வாங்கிட்டு කාර් එකක් ගන්නම් කියලා ඇඩ්වාන්ස් එකක් දීලා கார் ஒன்று வாங்குறேன்னு அட்வான்ஸ் கொடுத்துட்டு බලලා පොඩි ලෙඩක් තියෙනවා ප්‍රශ්නයක් තියෙනවා කියලා එපා කියලා ගියේ ඇඩ්වාන්ස් එකක් අරගෙන දීලා මම. அதாவது பிரச்சனை ஒன்று இருக்குன்னு சொல்லி சிக்கல் இருக்குன்னு காசை எடுத்துக்கிட்டு போனவன் එයා මටත් කිව්වා යත් යාඥා කරා. මම කිව්වේද කාරණා තමයි දෙවියන් වහන්සේට පුළුවන් ඒ එපා කියලා ගියේ කෙනා නැවත වැඩි මුදලක් දීලා අරගෙන යන්න පුළුවන් කියලා. அதாவது வேணான்னு போனவர் கூடுதலான காசை கொடுத்து அந்த காரை வாங்கிட்டு එයා ආවිලා වැඩි முදලක් දීලා අරන් ගියා අය. அவர் கூடுதலான காசை கொடுத்துட்டு அந்த කොහමද? காரை போறார். ස්මාර්ට්ද දෙවියන් වහන්සේගේ වැඩ? දෙවියන් වහන්සේට සාගතය ධනවත් කරන්න පුළුවන්. கடவுளுக்கு ඒක පොළව වෙන්න පුළුවන්. ඔබේ නිවස වෙන්න පුළුවන් දෙවියන් அது වහන්සේට. உங்களுடைய வீடா இருக்கலாம் இந்த ඔබේ பூமியா අස්ත කර්මාන්තය වෙන්න පුළුවන්. ඔබේ ගර්භාෂය වෙන්න පුළුවන්. இருக்கலாம் கற்பமா இருக்கலாம் දෙවියන් වහන්සේ මහත් දේවල් කරනවා. தேவன் பெரிய காரியங்களை செய்வார் ඊසාක්ට ඇදහිල්ලෙන් ඉට ගන්න කියලා කිව්වා. ஈசாக்க දැන් ක්ලියර්. விசுவாசத்துல நில்லு සම්පූර්ණ විශ්වාස කරන්න පටන් ගත්තා. அதாவது முழுமையா அவன் நம்ப බොරුවත් ඕනේ නැහැ මාව ආරක්ෂා කරන්න. பொய்யும் எனக்கு මේ தேவை කිසිම දෙයක් ඕනේ නැහැ මං ගලවලා දැම්මා. இது எதுவுமே எனக்கு தேவை දැන් මගේ දෙවියන් වහන්සේ මාව උසස් කරනවා කියලා විශ්වාස කරා. அவன் தேவன் என்னை உயர்த்துவார் දැන් என்று ස්වාමීන් நம்பினான். වහන්සේ කිව්වා කියලා වපුරපන් සාගතය තුල. இப்ப சொன்னார் கடவுள் நீ போயிட்டு விதை விதை සාගතයකට ගිහලා කොහමද වපුරන්නේ? பஞ்சத்துல போயிட்டு எப்படி விதைக்கிறது කොහමද මේ සාගතයේ ධනවත් එක්ක වෙන්නේ? තියෙන ටික දාලා නැති වුණොත් එමේ එතනින් ඉවරයි ජීවිතේ. அதாவது இருக்கிறதையும் போட்டு இல்லாமக்கி கொண்டு அவ்வளவுதான் வாழ்க்கை ගොවියට තියෙන එකම බලාපොරොත්තු මේ තියෙන මේ බීජ ටික. அதாவது விவசாயிக்கு இருக்கிறதான ஒரே ஒரு எதிர்பார்ப்பு இந்த விதை මේක දැම්ම කියන ආය හම්බෙන්නේ නැහැ. இது போட்டுட்டா ඇදහිල්ලෙන් කවුද ගමන් කරන්නේ? விசுவாசத்துல யாரு දෙවියන් වහන්සේකට මහත්තු ගෞරව කරන එකට. தேவன் அவனை கௌரவப்படுத்துவார் කාස්ටක පොළවක කාන්තාරයක සාගතයට අවුච්ච රටක් වැස්සක් නැත ජලය නැති அதாவது வறட்சி மழை இல்ல காய்ந்து போன நிலத்துல கொண்டு போயிட்டு போடுறனே මේ පොළවේ ගිහලා වැඩ කරද්දි මිනිස්සු මොනවා කතා කරන්න ඇතිද? இப்படிப்பட்ட நிலத்துல அபிமெலேக்கு මොනවා කියන්න ඇතිද? சொல்லுவாங்க அபிமெலேக்கு என்ன ඒ சொல்லுவாங்க මේ ගින මිසරේ ඉන්නව මොනවා කියන්න ඇතිද? அங்க இருக்கிறதான எகிப்தியர் என்ன சொல்லுவாங்க අපේ අයියා ගියා මිසරේ එයා ඉඳන් වීලු කරනවා ඇති. අඩේ මේ වරින්බා වීලු කරන්නද පිස්සු වැඩ කරන්නේ ඔය සාගතයට වෙලා ඕකේ පුළුවන්ද බං? ஆமா எங்களை இருந்து போனதான அண்ணா கூப்பிடுவா ஐயே என்னடா பைத்தியமா பஞ்சத்துல இப்படி வேலை செஞ்சுட்டு ලංකාවේ இருக்க? ජීවත් වෙනකොට අඩේ වරින්බා සිංගප්පූරුවට කියලා අඬ ගහයි. அதாவது இலங்கையில வாழ்றத விட வா சிங்கப்பூருக்கு வான்னு கூப்பிடுவான் නෑ මම ඉන්නේ නෑ. நான் வரமாட்டேன் මේ පොළවේ මැරුණත් මම ඉන්නේ නෑ මගේ දෙවියන් වහන්සේ දාලා. நான் செத்தாலும் நான் தேவனை விட்டுட்டு வரமாட்டேன் ඊළ සාගතය තුල ගිහලා වැඩ කරනවා. அது பஞ்சத்துல போயிட்டு வேலை செய்யறான் මේක මුළු සාගතයට අවුච්ච පොළව. அதாவது இது பஞ்சத்துக்கு உட்பட்டதான මේ වෙලාවේ ඇදහිල්ලෙන් කියලා පියවරක් තියදී මිනිස්සු වීලු කරනවද? இப்படி விசுவாசத்துல அடி வைக்கிற ඈල්ලුවට ලක් කරනවද? கேவலப்படுத்துவார்களா වීලු කරයිද? கேலி செய்வார்களா ඔව් සභාවට වීලු කරන්න පුළුවන්. ஆனால் சபையை ඔබගේ ජීවිතේ බලලා මිනිස්සු ඈල්ලුවට ලක් කරන්න පුළුවන්. அதாவது குறைத்து ඔබේ மதிப்பிடலாம். සෞඛ්‍ය තත්ත්වය බලලා ඈල්ලුවට ලක් කරන්න පුළුවන්. அவங்களை பார்த்து குறைத்து மதிப்பிடலாம் නමුත් දෙවියන් වහන්සේ විශ්වාස කරන්න. ஆனால் தேவனை விசுவாசி දෙවියන් වහන්සේට මලමිණි නැගිටවන්න පුළුවන්. தேவனுக்கு முடியும் மறித்து උපතින්ම අන්ධයන්ට සුවය දෙන්න පුළුවන්. කොර වෙච්ච මිනිස්සුගේ කොර භාවය නැති කරන්න පුළුවන්. முடக்குவாதக்காரர்களை எழுப்பாட்ட යක්ෂ වන්දන පහ කරන්න පුළුවන් නම් அதாவது பிசாசின் பிடியில் இருக்கிறவர்களை விடுதலையாக்க මේ கர்த்தருக்கு முடியும். දෙවියන් වහන්සේට ඔබේ ප්‍රශ්නවල් ප්‍රශ්නයක් නොවේ. ஆண்டவருக்கு உங்களுடைய பிரச்சனை දෙවියන් கிடையாது වහන්සේට සියල්ල වෙනස් කරන්න පුළුවන්. ஆண்டவர் எல்லாவற்றையும் மாற்ற முடியும் ඇදහිල්ලෙන් ගමන් කරන්න. விசுவாசத்துல வாழுங்க. ඇදහිල්ලෙන් යනකොට මිනිස්සු වීලු කරනවා. விசுவாசத்துல நீங்க நடக்கும் பொழுது விசுவாச ஜனங்கள் கீழ சிரிப்பார்கள். ஆனவன். பைத்தியமா என்று கேட்பார்கள். පණ්ඩිතයි කියලා කියනවා. මොකද ඒ ඔක්කොම අහන මිනිස්සෙක් මම. அது எல்லாத்தையும் கேட்கிற மனுஷன் நான் මොකද මම සමස්ත සභාව අතර කතරගම ඉඳන් යාපනයට ගන්න දේශනා කරපු මිනිස්සෙක්. அதாவது யாழ்ப்பாணத்துல இருந்து கதிர்காமம் வரைக்கும் நான் பிரசங்கம் பண்ண මේ மனுஷன் ඇදහිල්ල කියන ගමනට ආවම நான் இந்த விசுவாசம் என்கிற வாழ்க்கைக்கு வந்து බොහෝ සභාවන් මට වීලු කරනවා. அநேக சபைகள் என்னை இழிவாய் பார்த்தார்கள் පිස්සෙක් කියලා කියනවා. பைத்தியக்காரன் என்ன சொன்னார்? ඇදහිල්ල මොකටද ඕනි කියලා අහනවා. ஏ விசுவாசம் என்னத்துக்கு தேவைன்னு මොකටද මේ ගමන තනි වෙලා ඉන්නේ? ஏன் இப்படி தனியா போய்கிட்டு විවිධ இருக்க විවේචනවල් මැදියේ ගමන් කරනවා.
அதாவது அநேக விமர்சனங்களுக்கு மத்தியில கடந்து சென்றேன். ඇදහිල්ලෙන් හැබැයි ගමන ස්ථිරව ගමන් කරනවා. ஆனா விசுவாசத்துல நான் உறுதியா நிக்கிறேன். මෙයා කියන කතා මෙයා කියන කතා ලෝකේ කියන කතා සමස්ත සභාව කියන කතා අපිට වැඩක් නැහැ. அதாவது அவர் சொல்வது இவர் சொல்வது உலகம் சொல்வது எங்களுக்கு தேவையில்லை. මම ඇදහිල්ලෙන් ගමන් කරනවා. நான் விசுவாசத்திலே ඊසාක්ට කිව්වා මම නුඹ සමග සිටමට ආශිර්වාද කරන්නම් කියලා. ஈசாக்குக்கு சொன்னார் நான் உன்னோடு கூட இருந்து මතෙව් 28 වෙනි පරිච්ඡේද අන්තිමදී මම ලෝකාන්තිමය දක්වා සෑම කල්ලි නුඹ සමග සිටිමි. அதாவது 28ஆம் அதிகாரத்திலே கடவுள் சொல்லுகிறார் நான் உலகம் முடிவு பரியந்தம் உன்னோடு கூட இருப்பேன். මම ඔයත් එක්ක ඉන්න ඕන නයි වෙනම කවුද මාත් එක්ක ඉන්න ඕනේ. ෆෙලෝෂිප් அதாவது நான் உன்னோடு கூட இருப்பேன் என்றால் நாயකයන් வேறு யார் இருக்க විවිධ வேண்டும்? පුද්ගලයෝ யார் தலைவர்கள்? කවුරුත් ඕනේ නැහැ. யாருமே தேவை. දෙවියන් වහන්සේ මාත් එක්ක ඉන්නවා කියන හයිය தேவன் என்னோடு கூட ඒ இருக்கிறார் ශක්තිය ඒ என்கிறதான ධෛර්යය அந்த தைரியம் ඇදහිල්ලෙන් හිටගත්තම හොඳටම ඇති. அது விசுவாசத்துல நின்றா அது මා සද්දන්තරයක් වගේ මේ පොළවේ ගමන් කරන්න පුළුවන්. பயங்கர ஒரு ඒ ඇදහිල්ල කියන ආයුධයට වඩා වෙන බලවත් ආයුධයක් නෑ මේ පොළවේ. விசுவாசம் என்கிற ஆயுதத்தை தாண்டிலும் ඒක வேறு ஒரு මහා ஆயுதம் පුදුම இல்லை. එකක්. அது மிகவும் புதுனமான ஒரு තියෙන්නේ ஆயுதம். රොටි පායි මාළු දෙකයි. அதாவது இருக்கிறது 5 அப்பங்களும் 2 மீனும் தான். 5000ක් නෙමෙයි 25000ක් විතර ඉන්නවා. 5000 அல்ல 25000 போல் கிட்ட இருக்காங்க. කඩලා කණ්ඩ දෙන්න ඒගොල්ලන්ට. ஒடிச்சு சாப்பிடக்கூடியவர்களுக்கு. ඇදහිල්ල කියන්නේ මහා බල සම්පන්න ආයුධයක් ඒක. அதாவது விசுவாசம் என்பது மிகவும் பலம் வாய்ந்த ஆயுதம். මහා මූදක් ඉදිරියේ මේ මහා මිසර අමුදාවක් එනකොට அதாவது பெரிய கடலுக்கு மத்தியிலே பின்பதாக ஒரு ராணுவம் துரத்தி வரும் பொழுது තමා සමග හිටියව ලක්ෂ ගානක සෙනඟ කොඳුරනකොට அதாவது தன்னோடு இருக்கிறதான ஜனங்கள் முறையிடுகிற பொழுது ඇදහිල්ල කියන්නේ කොහොම එකක්ද? விசுவாசம் என்பது මේ எப்படிப்பட்டது? ලක්ෂ ගානක කට වහන්න පුළුවන්. அதாவது இந்த மிஸ்ரை அமுதாவ மக்களுடைய வாயை மூடக்கூடியது. මිසරේ අමුදා වෙලා දකින්න පුළුවන්. அதாவது ராணுவத்தை எகிப்தின் ராணுவத்தை அடித்து මහා போடக்கூடியது. මූදක් දෙබෑ කරගෙන ගමන් කරන්න පුළුවන්. அதாவது பெரிய சமுத்திரத்தை பிளந்து கொண்டு செல்லக்கூடியது. සභාවට දුන්නු ඇදහිල්ල සභාවද ක්‍රියාත්මක වෙනවද? அதாவது சபைக்கு கொடுத்த விசுவாசத்தை ඔබට දුන්නු ඇදහිල්ල ගමන ඔබ ක්‍රියාත්මක කරනවද? அதாவது உங்களுக்கு கொடுத்த விசுவாச வாழ்க்கை நீங்கள் ඒක අක්‍රිය වෙලාද දැන්? அது அப்படியே அணைந்து போய் கிடக்கிறதா? එහෙනම් සෝරි තමයි. அப்படி என்றா sorry ඒක සක්‍රිය වෙන පිණිසයි දෙවියන් වහන්සේ නැවත පණිවිඩයක් දෙන්නේ. அதாவது அது மறுபடியும் உயிர்ப்பிக்கப்படதான் මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය என்னுடைய அன்பான சகோதரனை ඊසාක් සාගතයේ තුල ගිල වපුරනවා. ஈசாக் பஞ்சத்திலே போய் விதைக்கிறான். එකට 100ක් ஒன்றுக்கு 100 එකට 100ක් හම්බෙන්නේ කොහෙන්ද? ஒன்றுக்கு 100 எங்கே கிடைக்கும்? සාගතය තුල ධනවතෙක් වීගෙනම යනවා. அவன் பஞ்சத்துக்கு மத்தியிலே அவன் ஐஸ்வர்யவனாக போய் වටේ கொண்டிருக்கிறான். හිටපු අබිමේලෙක්ට ඇවිල්ලා පුදුමයටපත් වුණා. ඈල්ලුවට ලක් කරපු அதாவது கேவலமாய் பேசினதான வீலு கரப்பு. சிரித்த ඇදහිල්ල සුළු කරපු அது விசுவாசத்தை கேவலப்படுத்தின දැන් ඇවිල්ලා කියන්නේ මොනවද අබිමේලෙක්ට? அபிமெலேக்கு வந்து சொல்றான் වෙල්ඩන් පුතා වෙල්ඩන්. வெல்டன் புத்தான் சொல்றான். වාගේ දෙවියන් වහන්සේ ඉන්නවත් එක්ක. உன்னுடைய தேவன் உன்னோடு கூட இருக்கிறார். එතකොට ඒගොල්ලන්ගේ දෙවියෝ ඉන්නවද? அவர்களுடைய தெய்வங்கள் இருக்கிறார்களா? ඒගොල්ලන්ගේ ප්‍රකාශනය මොකද්ද? அவங்களுடைய செய்தி என்ன? සහගතය තුල ක්‍රියාත්මක වෙන්න බෑ අපේ දෙවියන්ට. பஞ்சத்துக்கு மத்தியில எங்களுடைய தெய்வங்களுக்கு செயல்பட முடியாது. ඊසාක්ගේ දෙවියන් වහන්සේ මහා බලවත් කෙනෙක්. அதாவது ஈசாக்கின் தேவன் வல்லமையுள்ள தேவன். දෙවියන් වහන්සේ ඔබ හැම කෙනෙකුගේ ජීවිතේ පුදුම දේ කරයි. அதாவது உங்கள் ஒவ்வொருடைய வாழ்க்கையிலும் தேவன் ඔබේ ආර්ථිකය උන්වහන්සේට ඔසවන්න පුළුවන්. உங்களுடைய ඔබේ பொருளாதாரத்தை අධ්‍යාපනය ඔසවන්න පුළුවන්. உங்களுடைய கல்வியை ඔබේ සේවය உயர்த்துவார். ඔසවන්න පුළුවන්. உங்களுடைய ஊழியத்தை உயர்த்துவார். සහගතයට වෙලා ජීවත් වෙන්න. அதாவது பஞ்சத்துக்கு மத்தியில வாழுங்க. ඇදහිල්ලෙන් හිට ගන්න. விசுவாசத்துல நில்லுங்க. මේ වීලු ඇල්ලු සුළු කිරීම ඔක්කොම පාවෙලා යනවා. அதாவது வெக்கம் கேவலம் அது இது எல்லாமே உங்களை விட்டு மறைந்து போகும். ඊසාක්ගේ වටේට ඇවිල්ලා මිනිස්සු රැස් වුණා. ஈசாக்கை சுத்திலும் ஜனங்கள் வளைத்துக் கொண்டார்கள். ඊසාක් තුල මාස්කම් සිද්ධ වෙනවා. ஈசாக்கு கிட்ட நிறைய அற்புதங்கள் ඕ ගිහලා එක நடக்குது. තැනක ලිඳක් කාරනවා. அவன் ஒரு இடத்துல கிணற தோன்றான். සාගතේ பஞ்சத்துக்கு වතුර. மத்தியில வத்துர தண்ணி வருகிறது. අබිමේලෙක් කට්ටිය ඇවිල්ලා ඒ ඔය ලිඳ අපිට දීපන් කියනවා. அதாவது அபிமெலேக்குடைய ஆட்கள் வந்து சொல்றாரு இந்த கிணறு எங்களுக்கு தானே. ආ ඔබ තියාගනි. இந்த வச்சுக்கோ. මට පොළව නෙමෙයි බං වැදගත්. எனக்கு நிலம் இல்ல. නුඹ සමගම සිටමුට ආශිර්වාද කරන්නම් කියලා කිව්වා. அதாவது நான் உன்னோடு கூட இருந்து உன்னை මාත් ஆசீர்வதிப்பேன் என்று එක්ක ඉන්න சொன்னேன். දෙවියන් වහන්සේ මාත් එක්ක ඉන්න නිසා என்னோடு கூட இருக்கிற தேவன் ඕන තැනක මම ගියත් එතන උන්වහන්සේගේ ආශිර්වාදය තියෙනවා. எந்த இடத்துக்கு போனாலும் கர்த்தர் ආයෙ ගිහලා ලිඳක් කාරනවා. இன்னொரு இடத்துல போய் கிணறு ඒක தோண்டுறான். අපට දීපන් කියලා ඉල්ලනවා. அதை எனக்கு தான் ඕනේ கேட்கிறான். ඔබ ගනින් කියලා ஐயோ, යනවා. நீ வச்சுக்கோன்னு சொல்றாரு. ඇදහිලේ ජීවත් වෙන මනුස්සයට තන ප්‍රශ්නයක් නැහැ. அதாவது விசுவாசத்துல ගම வாழ்ற ප්‍රශ්නයක් மனுஷனுக்கு නැහැ. எந்த பிரச்சனையும் இல்ல. ආර්ථිකයේ ප්‍රශ්නයක් නැහැ. பொருளாதார பிரச்சனை අධ්‍යාපනයේ இல்ல. ප්‍රශ්නයක් නැහැ. படிப்பு பிரச்சனை ජීවත් වෙන இல்ல. රට ප්‍රශ්නයක් නැහැ. நாடு பிரச்சனை இல்ல. දෙවියන් වහන්සේ අපිත් එක්ක ඉන්නවා. தேவன் எங்களோடு கூட இருக்கிறார். ඇදහිල්ලෙන් හිටගද්දි මිනිස්සු ඇල්ලුවට ලක් කරයි, වීලු කරයි, සුළු කරයි. නමුත් වෙනන් සෝසවන වෙලාවකට அதாவது விசுவாசத்துல நீங்க நிக்கும் பொழுது ஜனங்கள் உங்களை கேவலப்படுத்துவார்கள், வெட்கப்படுத்துவார்கள். ஆனால் நீங்கள் நில்லுங்கள். සාගතය වෙනස් කරන ඇදහිල්ල ඔබේ ජීවිතේට මොනතරම්
බලවත් දෙයක් කරනවද? அதாவது வறட்சியை இல்லாமல் செய்யும் விசுவாசம் உங்களுடைய வாழ்க்கையில எப்படிப்பட்ட கிரியை මගේ செய்கிறது? ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය. அன்பான சகோதரனே ඔබගේ சகோதரியே, සිත සාගතයට අසු වෙලා තියෙන්න පුළුවන්. உங்களுடைய இருதயம் ඔබේ பஞ்சத்துக்கு, මනස සාගතයට අසු වෙලා තියෙන්න உங்களுடைய පුළුවන්. மனது பஞ்சத்திலே ඔබේ மாட்டியிருக்கலாம். ආර්ථිකයේ පෞල් ජීවිතයේ සාගතයට අසු உங்களுடைய වෙලා තියෙන්න පුළුවන්. பொருளாதாரம், உங்களுடைய குடும்ப வாழ்க்கை பஞ்சத்திலே அகப்பட்டிருக்கலாம். සේවයේ සාගතයට අසු වෙලා තියෙන්න உங்களுடைய පුළුවන්. ஊழியங்கள் பஞ்சத்திலே හැබැයි அகப்பட்டிருக்கலாம். මාව විශ්වාස කරලා ඇදහිල්ලෙන් ගමන් කරන්න. என்னை நம்பி நீ விசுவாசத்திலே வாழ். මට මේ සීමාවන් පුළුල් කරන්න පුළුවන්. எனக்கு முடி உன்னுடைய எல்லைகளை ඔබ එපා කරපු මිනිස්සු ඔබ ළඟට ඇවිල්ලා ඔබ උස්සස් කරන්න පුළුවන්. அதாவது நீ வேணாம் என்று சொன்னவர்கள் உன் கிட்டத்திலே வந்து உன்னை உயர்த்துவார்கள். අවුරුදු 18ක් තිස්සේ මම විවාහ වෙලා நான் 18 வருஷமாக திருமணம் முடித்து මම මේ ඇදහිල්ල ගැනම කතා කරගෙන හැමතැනම දේශනා කරගෙන යනවා. ආබ්‍රාම් ගැන කතා කරනවා, ඊසා ගැන දේශනා කරනවා, අන්නා ගැන දේශනා කරනවා. මේ දරුවෝ නැත්තම් දෙවියන් වහන්සේ දරුවෝ දෙනවා කියලා කතා කරගෙන යන හැමතැනම. அதாவது 18 வருஷமா நானும் பிரசங்கம் பண்ணிக்கிட்டே போறேன். பிள்ளைகள் கர்த்தர் கொடுப்பார், இது விசுவாசத்துல நடங்கள், விசுவாசத்தை குறித்து நான் பிரசங்கம் பண்ணிக்கொண்டே එන්න போகிறேன். එන්න මගේ සෞඛ්‍ය තත්ත්වය කොයි වගේද? என்னுடைய வர வர என்னுடைய ஆரோக்கியம் எப்படி, මගේ නෝනගේ සෞඛ්‍ය තත්ත්වය කොයි වගේද? என்னுடைய மனைவியுடைய ஆரோக்கியம் எப்படிப்பட்டதா? වයසට යන්න යන්න අපි දුර්වලයි. நாங்க போக போக வயசுக்கு போக போக குறைந்து கொண்டே නාලවල් போகிறது. දෙකක් තියෙනවා බබෙක් ඇති වෙන්න. அதாவது பெலோப்பியன் டியூப் 2 இருக்குது பிள்ளை உருவாக. ඒක එකක් අයින් කරලා ඉවරයි. அதுல ஒண்ணு இல்லாமக்கி ඒත් எடுத்தாச்சு. ඇදහිල්ලෙන් කතා කරගෙන ඉන්න දෙවියන් වහන්සේට පුළුවන්, දෙවියන් වහන්සේට පුළුවන් කියලා. அப்படி இருந்து நான் சொல்லிக்கிட்டு போறேன், விசுவாசத்துல கடவுளுக்கு முடியும், கடவுளுக்கு முடியும், கடவுளுக்கு අවුරුදු முடியும். 18ක් තිස්සේ කියගෙන ඉන්න වටේ ඉන්න මිනිස්සු ලෝකයට වඩා සභාවේ ඉන්නවා. හරිද? அதாவது சபை உலகத்தில் இருக்கிறவர்களை காட்டிலும் சபையில இருக்கிறவங்க මූ ඇදහිල්ල ගැන කතා කරනවා තමයි අවුරුදු 18ක් තිස්සේ මූට බලපංකෝ දරුවෙක්. මේ සභාවන් වල යන ගමන් சபையில இருக்கிற ஜன 18 வருஷமா இவனு பிரசவம் பண்றான் தான் விசுவாசத்தை குறிச்சு எங்கடா இவனுக்கு ஒரு பிள்ளை இல்லையே. මම දුක් වෙනවා අනේ අවුරුදු 18න් හම්බෙච්ච එක ගැන. நான் கவலைப்படுறேன் 18 வருஷத்துல கிடைச்சதுக்கு. තව අවුරුදු දෙකක් ගිහලා තිබුණා ඊසාක පොඩ ටාකට් එක කඩන්න තිබුණා. இன்னும் 2 வருஷம் தள்ளி போயிடுச்சு. තව අවුරුදු 8ක් ගිහලා තිබුණා ආබ්‍රහම පන්නන්න තිබුණානේ දෙයිනේ කියලා මං කල්පනා කරනවා. இன்னொரு 8 வருஷம் போயிடுச்சுன்னா ஆபிரகாமையும் டார்கெட் பண்ணியிருக்கலாமேனே. දෙවියන් වහන්සේ පුදුම දේ කරනවා. தேவன் புதுமையானதை අපි செய்கிறார். සභාව ඇල්ලුවට ලක් කරපු සභාව எங்களை අපේ ඇදහිල්ල පහලට දාලා කතා කරපු දේවසේවකයන් எங்களுடைய விசுவாசத்தை கீழே போட்டு கதைத்த பேசின අද කෝල් ஊழியக்காரர்கள் කරලා ඇවිල්ලා බලලා කිනවා වගේ ඇදහිල්ල සුපිරි. මගේ ඇදහිල්ල பண்ணி නෑ. வந்து பட்டு- දෙවියන් වහන්සේ මා තුල ඇදහිල්ල තිබුණේ නැත්නම් මං කවුද? நான் விசுவாசத்துல இல்ல, கடவுள் எனக்குள்ளாக அந்த விசுவாசத்தை வைக்காட்டி நான் දෙවියන් யாரு? වහන්සේගේ වචනේ නොලැබුණා නම් මං කොහෙද? எனக்கு கடவுளுடைய வார்த்தை கிடைக்காட்டி நான் எங்க? ඒන් කෝල් කරනවා මේන් කෝල් කරනවා. அங்க கால் பண்றாங்க, அங்க இருந்து ඒ ලයික් එකක් දානවා මේන් කමෙන්ට් එකක් දානවා. லைக் ஒன்னு போடுறாங்க, கமெண்ட் ஒன்னு යන போடுறாங்க. රැල්ල දැන් යන රැල්ල එවනේ Facebook වල. කල්පනා කරලා බලන්න. ඒ මිනිස්සුම තමයි අනිත් පැත්තට දැම්මේ. ඒ මිනිස්සුම තමයි ඔසවන්නේ. அதாவது அந்த மனிதர்கள் தான் மத்த பக்கமும் பேசினாங்க, அதே மனிதர்கள் தான் இன்னைக்கு உயர்த்தி பேசுறாங்க. ඇදහිල්ලෙන් ගමන් කරන මනුස්සයාගේ ජීවිතේ කාටවත් වටන්න බෑ මේ පොළවේ. அதாவது விசுவாசத்துல நடக்கிற எந்த ஒரு மனிதனுடைய வாழ்க்கையும் கீழே விழுத்த දෙවියන් முடியாது. වහන්සේ නුඹ නම කීර්තිමත් කරනවා කියලා කිව්වා. உன்னுடைய பேரை நான் புகழ்வேன் නුඹ என்று කරනකොටගෙන சொன்னார். පොළවේ සියලු පවුල් ආශිර්වාද වෙනවා කියලා உன்னை කිව්වා. குறித்து இந்த பூமியில இருக்க சகல குடும்பங்களை අද ஆசீர்வதிப்பேன் என்று சொன்னார். ගොඩාක් කට්ටිය දරුවෝ නැතුව විවාහ වෙලා දරුවෝ නැතුව ඉන්න අය මට කතා කරනවා. இன்னைக்கு அநேகர் பிள்ளைகள் இல்லாது இருக்கிறவர்கள் எனக்கு கால் பண்ணி කතා கதைக்கிறார்கள். කරලා ඒගොල්ලන් කියන අපි අවුරුදු 8යිනේ යන්නේ වසන්ත අයියේ. අනේ දෙවියන් වහන්සේ වාට එහෙම කරන්න පුළුවන් නෑ. ඇයි අපිට කරන්න බෑ? කරනවා. அதாவது அவங்க சொல்றாங்க, இன்னும் 8 வருஷம் தானே, நீங்க 18 வருஷம் உங்களுக்கே கடவுள் செய்வார்னா எங்களுக்கு செய்ய மாட்டாரா? නුඹ කරනකොටගෙන මේ සාක්ෂිය உன்னை முன்னிட்டு உன்னுடைய சாட்சி, නුඹ කරනකොට ඔබේ ඇදහිල්ලේ ගමන உன்னை குறித்து உன்னுடைய விசுவாச வாழ்க்கை, නුඹේ අසල්වැසියට නෙවෙයි පොළවේ අනිත් අයට ආශිර්වාදයක් වෙනවා. உன்னுடைய அருகிலவருக்கும் இந்த பூமியில் இருக்கிற ஜனங்களுக்கும் ஆசீர்வாதமாய் அமையும். මිල මුදල් ඩිග්‍රී ඒ කිසිවක් මිනිස්සෙගේ ජීවිතේට ආශිර්වාද වෙන්නේ නැහැ. හොඳට මතක அதாவது තියාගන්න. எந்த படிப்பு பட்டமோ அது ஆசீர்வாதமாக அமைவதில்லை. මම හිතන් හිටියා ඇදහිල්ලේ ගමන දරුවෙක් හම් වෙනකොට තමයි ලොකුම ඇදහිල්ල තියෙන්න ඕනේ කියලා හිතන් හිටියා. நான் நீ விசுவாசிக்கிட்டு இருந்தேன், பிள்ளை ஒன்று கிடைக்கிற நேரத்துல தான் எனக்கு விசுவாசம் அதிகமா இருக்கணும்னு சொல்லிட்டு. දරුවා හම්බුනාම අපේ බබා මාසෙයි මට කියන ඔබේ ඇදහිල්ල මදි තාත්තේ කියලා. ඔව් பிள்ளை ඔව්. கிடைச்சு ஒரு மாசத்துல பிள்ளை சொல்லிருச்சு உன்ன விசுவாசம் குறவுன்னு. මට මව් කිරි බොන්න බෑ. எனக்கு பால் குடிக்க முடியாது, தாய் මට பால் කිරි குடிக்க පිටි முடியாது. ඕනේ කිව්වා. எனக்கு பால் மாதா කොහොම හරි දෙන්න හදනවා බෑම කියනවා. எப்படியாவது தாய்ப்பாலை கொடுக்க பார்க்கணும் வேணானே சொல்லுது. කවුවෙන් ගේට් ඕනේ කිව්වා. கவன் கேட்ட ඩොක්ටර්ලා දීපු කිරි පිටි එක. அதாவது டாக்டர் கொடுத்ததான මාසෙකට 25000ක් ඕනේ.
ஒரு மாசத்துக்கு 25000 வேணும். මමම ඇදහිල්ලෙන් ජීවත් වෙන අර මිනිස්සෙක්. நானே விசுவாசத்துல வாழ்ற ஒரு මම மனுஷன். කන බොන එකේ ඉඳන් රෙන්ට් එකේ ගෙවල් ගාන එක වතුර බිඳන් ෆෝන් මේ ඔක්කොම රෙන්ට් එක යන්නේ. அதாவது நான் சாப்பிடுறது குடிக்கிறது வீட்டு கூலி தண்ணி பில் எல்லாமே මම விசுவாசத்துல ඉතින් போய்கிட்டு இருக்கு. දරුවා හම්බුනා මම හිතුවා අප්පා දැන් නම් ඇදහිල්ලේ ගමනේ පොඩ්ඩක් නිමාවක් ගන්න පුළුවන් කියලා. அதாவது நான் விசுவாச வாழ்க்கையில கொஞ்சம் ரெஸ்ட் எடுக்கலாம்னு நினைச்சேன். பிள்ளை கிடைச்ச ඉපදිලා මාසයයි මේ කෙල්ල කිව්වනේ තාත්තේ උඹට ඇදහිල්ල මදි කියලා. பிறந்து ஒரு மாசத்துல பிள்ளை சொல்லிடுச்சு உனக்கு விசுவாசம் குறைவுன்னு தாத்தானே. ඇත්ත 5000ක් විතර වනේ මාසෙට ගිය අවුරුද්දේ. போன வருஷம் 75000 கிட்ட தேவைப்பட்டுச்சு ஒரு மாசத்துக்கு. ස්වාමීන් වහන්සේ ගෙනියනවද? சுவாமிநாதன் கடவுள் அழைத்து சென்றார். ඇදහිල්ලෙන් ජීවත් වෙන මිනිස්සයව උන්වහන්සේ කවදාවත් අගෞරවයටපත් කරන්නේ නැහැ. விசுவாசத்துல வாழ்ற எந்த ஒரு மனிதனை கர்த்தர் ஒரு நாள் கீழே උන්වහන්සේට වඩා දසදහස් ගුණින් උන්වහන්සේ ආශිර්වාද කරන්න පටන් விட ගත්තා. 10000 கணக்கு மேலாக கடவுள் ஆசீர்வதிச்சார். පුදුම දේවල් දෙවියන් වහන්සේ කරනවා. புதுமையான காரியங்களை මේ සාගතය තමයි මේ ලංකාව. இது வறுமைதான். මිනිස්සුගේ ආර්ථිකය හරි අමාරු කාලයක්. இந்த பொருளாதாரம் ரொம்ப கஷ்டம்தான். කොහොමද දෙවියන් වහන්සේ අපිව මෙහෙම ගෙනියන්නේ? எப்படி கடவுள் எங்களை இதுல கொண்டு போறார்? දෙවියන් වහන්සේ විශ්වාස කරලා ඇදහිල්ලෙන් ගමන් කරන මිනිස්සයව தேவனை நம்பி விசுவாசித்து வாழ்ற மனுஷனுக்கு ඔබ කොහේ හිටියත් எங்க இருந்தாலும் නුඹ සමගමම සිට நான் உன்னோடு கூட මමට ආශිර්වාද කරනවා කියලා. நான் உன்னை ஆசீர்வதிப்பேன். දෙවියන් වහන්සේ පුදුම ප්‍රේමණීය දෙවි කෙනෙක්. மிகவும் அன்பான ஒரு கர்த்தர். එකට 100 ගුණයක් දීලා ආශිර්වාද කරලා තියෙනවා. ஒண்ணுக்கு 100 மடங்கு கொடுத்து கர்த்தர் මාසෙම ஆசீர்வதிச்சார். එක්කෙනෙක්ගේ පඬුරෙන් ජීවත් වෙන තත්ත්වයටපත් කරලා තියෙනවා. මාසෙම එක්කෙනෙක්ගේ පඬුරෙන් ජීවත් වෙලා තියෙනවා. ஒரு மாசத்துல ஒரு ஆளுடைய காணிக்கையில நான் ඒ வாழ்ந்திருக்கேன். තරමට දෙවියන් සාස්කම් කරන්න පටන් ගත්තා. මේ පියවරෙන් ඉවරයි කියලා හිතුවා. ඊට පස්සේ ඒක වැඩි වෙන්න පටන් ගත්තා. ආයෙත් දෙවියන් වහන්සේ ගෙනියන පුදුමාකාර அதாவது විදිහට. இது முடிஞ்சிச்சுன்னு நினைச்சேன். ஆனா கடவுள் அதுல இருந்து உயர்த்தி அதுல இருந்தும் கடவுள் அற்புதம் செய்தார். දෙවියන් වහන්සේට මොනවද කරන්න බැරි ඔබේ ජීවිතවල? அதாவது எங்களுடைய வாழ்க்கையில கடவுளுக்கு எதை செய்ய මගේ முடியாது. ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය. என்னுடைய அன்பான சகோதரன் සාගතය වෙනස් කරන ඇදහිල්ල කියන මහා බල සම්පන්න ආයුධය ක්‍රියාත්මක වුණොත් அதாவது பஞ்சத்தை வறுமையை மாற்றுகிறதான ஆயுதமாகிய விசுவாசம் உங்கள் வாழ்க்கையில் செயல்பட்டால் ඒක සක්‍රිය වුණොත් அது செயல்பட்டால் ඔබ කිසිවෙකුට බිඳ වට්ටන්න බෑ. உங்களை யாராலும் வீழ்த்த முடியாது. ඔබට ඉදිරියේ කවුරු ගමන් කරත් உங்களுக்கு முன்பதாக யார் මේ பிரயாணம் පැත්තෙන් பண்ணினாலும், අබිමේලෙක්ලා හිටියත් இந்த பக்கம் මේ அபிமெலேக்கு පැත්තේ இருந்தால், මිස්රයේ පාරාවෝ හිටියත් இந்த பக்கம் எகிப்தின் ராணுவம் කවුරු இருந்தால், මොනවා කිව්වත් யார் என்ன சொன்னாலும் ඇදහිල්ල කියන ගමන තරම් ගෞරවාන්විත ගමනක් වෙන මේ පොළවේ නැත. விசுவாசம் என்கிறதான ஒரு கௌரவமான வாழ்க்கையை தவிர வேற ஒரு දවස வாழ்க்கை ගානේ இல்லை. ආස්කම් දකින ඇදහිල්ල ගමන. ஒவ்வொரு நாளும் அற்புதத்தை காணக்கூடியதான ஒரு අපි வாழ்க்கை. නැගිටමු සභාවක් ඇටියට. நாங்கள் சபையாக எழுந்திருப்போம். අපේ ජීවිතේ කොතනද අපිට බිඳ වැටිලා තියෙන්නේ? எங்களுடைய வாழ்க்கை எங்கே කොතනද අපේ இருக்கிறது? ඇදහිල්ල අඩු වෙලා තියෙන්නේ? எங்கனிக்கல எங்க வாழ்க்கையில விசுவாசம் குறைந்து කොතනද போனது? අපි ඒට මේට වැනිලා තියෙන්නේ? நாங்கள் எங்கனிக்கல அந்த ආරම්භක තිබුණ ඇදහිල්ල කෝද? ஆரம்பத்துல இருந்த விசுவாசம் எங்கே අපිට අඩු වෙලාද? எங்களுக்கு குறைந்து ඈත් போனது. වෙලාද? அது මගේ கூடுதலாக ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය. என்னுடைய අன்பான சகோதரனே ඒ சகோதரி, මහා සද්දන්තර ආයුධය ඔබ අතට ගන්න. සිතට ගන්න. அந்த பலமான ஆயுதத்தை நீங்கள் இருதயத்திலே எடுத்துக்கொள்ளுங்கள். ඇදහිල්ලෙන් ඔබ යාඥා කරන්න මොහොතක්. விசுவாசத்திலே நீங்கள் ஜெபம் செய்யுங்கள். ඔබ සාගතය ඔබට විවිධ වෙන්න පුළුවන්. அதாவது வித்தியாசமான பஞ்சங்கள் உங்களுடைய வாழ்க்கையில இருக்கலாம். වෛද්‍යවරු දීලා තියෙන සාතිකය වෙනස් කරන්න පුළුවන් දෙවියන් වහන්සේට. அதாவது வைத்தியர்கள் கொடுத்ததான அந்த சான்றிதழை மாற்ற கர்த்தருக்கு முடியும். ඔබ හිතාගෙන ඉන්න තත්ත්වය වෙනස් කරන්න පුළුවන් දෙවියන් වහන්සේට. நீங்கள் நினைத்துக் கொண்டிருக்கிற நிலைமையை மாற்றுவதற்கு கர்த்தருக்கு முடியும். විනාඩියක් යාඥා කරන්න ඔබේ ප්‍රශ්නේ වෙනුවෙන්. உங்களுடைய பிரச்சனைக்காக ஒரு நிமிஷம் විනාඩියක් යාඥා කරන්න ඔබේ සාගතය වෙනස් වෙන්න ඕනේ කියලා. உங்களுடைய பஞ்சம் நீங்கும்படியாக ஒரு நிமிஷம் ஜெபம் ඇදහිල්ල යාඥා செய்யுங்கள். කරන්න. விசுவாசத்துல ஜெபம் பண்ணுங்கள். සාගතය වෙනස් කරන ඇදහිල්ල මහා බල සම්පන්න ආයුධයක්. அதாவது பஞ்சத்தை மாற்றுகிறதான ஆயுதமாகிய விசுவாசம் மிகவும் பெருமதியானது. ඔබ හැම කෙනෙක්ම යාඥා කරන ඔබේ සාගතය වෙනුවෙන්. உங்களுடைய பஞ்சத்துக்காக நீங்கள் யாவரும் ஜெபம் ස්තුති செய்யுங்கள். වේවා ஓ, ස්වාමීනි. நன்றி ඔබගේ ஆண்டவரே. අභිමුඛයේ ඉඳන් අපි ஐயா, යාඥා உமக்கு කරනවා. நன்றி. මහා බලවත් දේ කරන දෙවියන් වහන්සේ. நன்றி. ස්වාමීනි ගණන්ධකාරය ගෙන දෙවියන් වහන්සේ. ආසේ කවුළු විවර කරන දෙවියන් වහන්සේ. මූණ දෙබෑ කරගෙන යන දෙවියන් වහන්සේ. කුෂ්ඨ රෝගීන්ව සුව කරන දෙවියන් වහන්සේ. ස්වාමීනි අපට තව තවත් ඇදහිල්ල දෙන්න දෙවියන් වහන්සේ. ඒ ඇදහිල්ලෙන් හිට ගන්නට, ඇදහිල්ලෙන් සේවය කරන්නට, ඇදහිල්ලෙන් ව්‍යාපාර කරන්න, ඇදහිල්ලෙන් පෞල් ජීවිතය ගොඩනගන්න, ඇදහිල්ලෙන් ස්වාමීනි අපි ගමන් කරන්නට අපට ඔබගේ ආත්මය වගුරවන්න, ඔබගේ සෙනගට ඒ ආත්මය වගුරවන්න ස්වාමීනි. ශුද්ධාත්ම බලය වගුරවන්න. ඒ මුල් සභාවට තිබුණ ඇදහිල්ල, යේසුස් වහන්සේගේ ගෝලයට තිබුණ ඇදහිල්ල අප මැදේ වගුරවන්න දෙවි පියාණනි. ඔබේ ආත්මයෙන් අපිව පුරවන්න. ඔබේ අභිමුඛයෙන් අපිව පුරවන්න. ඔබගේ වචනයෙන් අපිව පුරවන්න ස්වාමීනි. අපිව ස්පර්ශ කරන්න. අපිව ස්පර්ශ කරන්න ස්වාමීනි. අපි ඔබගේ අභිමුඛයේ යටහත් වෙනවා දෙවියන් වහන්සේ. ඔබ වහන්සේම ස්පර්ශ කරන්න. ඔබ වහන්සේ අපි ස්පර්ශ කරන්න ස්වාමීනි. ස්පර්ශ කරන්න දෙවි පියාණනි. අපි එම්ම නමස්කාරයට යන්න යනවා. දෙවියන් වහන්සේගේ රාත්‍රී භෝජනයේට ඒ ලේවලට අපි සහභාගීත්වය දරන්නට යනවා. අපි දේවදාසයට ආරාධනා කරනවා. ඊතුරු කාලේ ඔබට මග ස්වාමින් වහන්සේ නුඹට ආශිර්වාද කොට නුඹ ආරක්ෂා කරන සේක්වා
ස්වාමීන් වහන්සේගේ සෝකයේ මුණ නුඹ කෙරේ බබලවා නුඹට කරුණා කරන සේක්වා. ස්වාමීන් වහන්සේගේ සෝකයේ මුණ ඔසවා නුඹට සමාදානය දෙන සේක්වා. ආමේන්. ජේසු පීඨයි. ඇද හිල්ලේ ගමනක යාත්‍රාව